zero. Welcome to the final day of the November Streak Week, boys and girls. I'm a boy, your host, Big Mario. Welcome. යාළුවනේ අප්පරසිරි මේ හොයි යාළුවනේ මොකක්ද උනේ අම්මෝ ඒක යා පොඩක් ඩාන් උනා ඩුන් උනා ගණන් ගන්නවා with boys නෙමෙයි boys ලා නෑනේ ඒක තමයි පරක්කුවනේ උන් හොයන්න ගිහිල්ලා fucking hell man පොඩයි නෑ ඩාන් උනා ඩුන් උනා යන්නේ පොඩ්ඩක් alright අවුලන් සමාවෙන්න ඕනේ කො ජැකට් එක ගලවමු Nilukshanti can finally the best visual novel I have ever played. Hope everyone will like this one. Alright, Nilukshan, thank you. ජගට්ට ඕනේ කියලාද කියන්නේ? යාළුවනේ පොඩ්ඩක් පරක්කුනේ මං හේතු කීපයක් තියෙනවා. ඔයගොල්ලෝ මට හේතු කියන්න එපා කියලා කිව්වා. ඒත් හේතු තියනවා යාළුවනේ. පොඩ්ඩක් හින්න. මං නිදා ගන්න හැදුවේ නැති නිසාලු. ශිරාන්. Hello bossa, hello Tushar, hello. යාළුවනි මම මේ වෙබ්සයිට් එක ලොන්ච් කරන්න කට්ටක් කෑ. ඒක හදාගන්න බැරුණා. ඒත් අද අපි කොහොම හරි මේ ලයිව් එක එන්ඩ් වෙන්න කලින් කට්ටියම ගියාට පස්සේ නිදා ගන්න අපි ෂේප් එකේ ලොන්ච් කරමු සයිට් එක. සයිට් එක කියන්නේ මේ අලුත් මර්ච් එක මේක. මම ඒකට ෆොටෝස් අරගත්තා. ඊට පස්සේ අනම්ම නම් ඒ ටික කරගෙන හිටියේ. ඒකයි වෙලා ගියේ. ඊට පස්සේ මම හිතුවේ අපේ බොයිස් ටික සෙට් වෙයි කියලා අද ගහන්න අවුට්ලාස්ට් ගාමු ගියේ හිටියේ චබ්බි ඊට පස්සේ උට මහන්සිලු වෙන කවුරුත් නැහැ මොනවත් ගහන්න. පස්සේ මම හිතුවා මේ ගේම් එක ගේන්න. මොකද මේ ගේම් එක ලස්සනයි කියලා රෙකමෙන්ඩ් කරා නීමොත් ගහන්න කියලා. ඊට පස්සේ මම රිවිව්ස් බලද්දි ලයන් දාලා තියෙනවා පට්ට ලස්සන පට්ට සුපිරි ගේම් එකක් කියලා. If Lion recommends it, I have to try it out. Ashan, hi bossa, කාලෙකින් ආවේ live එකක් බලන්න. අඩෝ Ashan. Welcome back to Mania Streams. වියංග දේශාන් thank you Vietnam මෙන්න nice thank you very much. ඔයාලට ජැකට් එක ඕනද කියලාද කියන්නේ? ඕන නම් අරන් ඉන්නම්. Block and Dino ගේ වීඩියෝ එක බලුවද boys and girls? මම ඔයගොල්ලන්ට කියලා තිබ්බා collaboration එකක් වුණා දැන් මාස දෙක තුනකට කලින්. ඒක දැන් තමයි අප්ලෝඩ් වුනේ. ඔයාලා බලුවද වීඩියෝ එක? මේක හොරද? මේක හොර නෙමෙයි. නිකන් ත්‍රිලර් නෙමෙයි. but පට්ට ලස්සනයි කියලා කියන ස්ටෝරි එක. ඔයගොල්ලෝ මතකද දන්නේ අපි ප්ලේ කරා ගේම් එකක් behind device කියලාද කොහෙද? අර පට්ට දුක ගේම් එකක් අපි ප්ලේ කරේ. මේකත් ඒ වගේ පොඩ්ඩක් දුකයි කියලා වගේ පොඩ්ඩක් vibe එකක් තියෙනවා කියලා කියනවා. nice lu. ඒක තද කංජු ඩිස්ක් වගේලු. නෑ කංජුට ඩිස්ක් ගන්න විශ්ව. Pavoda Dilshani, a huge B for the last day of Streak Week. Last day of November Streak Week, boys and girls. අපි ඊළඟ මාසේ Streak Week එක කරයිද කියලා මට ෂුවර් නෑ. සමහරකට කරයි. හැබැයි that could be the last Streak Week or this could be the last Streak Week. මොකද මං කිව්වා මේ Streak Week එක මං end කරනවා කියලා මේ අවුරුද්දෙන්. we'll see. Streak Week එක නතර කරාට අපි වෙන අලුත් segment එකක් හොයාගමු. Lethal Company ගාමු. කට්ටිය නෑනේ boys ගහන මොනවා ගහන්නත්. Ambetta ඉන්නවා, Lion ඉන්නවා, එච්චරයි. රුසියා ඉන්නවා. එච්චරයි. right අපි මේ ගේම් එක ගාමු. මේක පට්ට ලස්සනයි කියලා කියනවා. මටත් ඉන්ට්‍රෙස්ට් එකක් ආවා. ඊට පස්සේ මේ ගේම් එක try කරලා බලන්න. වැඩි දිගට නැහැලු ගේම් එක.
Why? ජැකට් එක අවශ්‍ය නැහැ නේ. can't understand. අද ජැකට් එක දැම්මේ නැත්නම් මම ෆොටෝ ෂූට් එකක් කරගෙන මම ඔයගොල්ලන්ට පෙන්නනවා වෙබ්සයිට් එක පොඩ්ඩක්. මම පොඩි කෑල්ලක් දැම්ම යාළුවනේ ඒක හදාද හිටියේ. හරි ලස්සනයි. very good. 1209ක් සෙට් වෙලා ඉන්න ලයිව් එකට ගැම්මක් තමයි බොයිස් ලයික් එකක් දාන්න යන්න. තීක්ෂණ තමුදේ රණතුංග හායි බොසා මොඩර්න් වෝෆෙයාර් 3 ගහන්නේ නැද්ද? ඒක මේ තාම ගත්තේ නැහැ බොයිස් ගේම් එක. බී ගෑන් එකේ පෝස්ට් අප්‍රූව් කරපන්කෝ. නන්න නිරුක්ෂාන්. අන්න පෝස්ට් අප්‍රූව් කරන්නලු. රයිට් යාළුවනේ. ඔයාලා වෙන්නන්නද? මං හද හිටියේ මෙච්චර වෙලා ඒකයි පරක්කු උනේ. මට රිලීස් කරගන්න බැරි වුණා. මං අනිවාර්යෙන් හෙට රිලීස් කරන්න. හෙට සෙනසුරාදා මට මුකුත් නැහැ කරන්න වැඩක්. වැඩ තියෙනවා but could manage this one tomorrow. අද රැට බලන් වුණත් ඉවරයක් කරලා දාන්න. යාළුවනේ by the big brain tea මේ වගේ මොලයක් ඔයගොන්ට ලබා ගන්න අවශ්‍යයි නම් big brain tea එක ගන්න හරිද? පොඩක් කේස් වෙනවා මේ වැඩිය zoom කරන්න හොඳ නැහැ. right ඒක හදාද හිටියේ මේක රෙලා ගියා right අපි ගේම් එකට යමු ඕවර්සයිස් නැත්තම් ටීස් එපාලු ඕවර්සයිස් අදින සීන් එකේ නේ දැන් කට්ටිය ඉන්න ගොඩක් කට්ටිය අදිනවද මං එහෙම සාමාන්‍ය ඕවර්සයිස් අදින්නේ නැහැ ඒ නිසා මං ඕවර්සයිස් මහන්නේ නැහැ රීසෝයි දාපංගු ලීතල් කම්පැනි ඔෆ් පාටි යන්නේ වලසද කට්ටිය නෑනේ බොයිස් ඉතින් ඒකනේ මොන ගහන්නත් කවුරුත් නෑ අපි මේ ගේම් එක ගාමු මේක ආතල්ලු I mean මේක පට්ට ලස්සනයිලු මේකේ වෙන්නේ ඊඩිත් කියලා කෙල්ලෙක් ඉන්නවලු ඒ ඊඩිත් කියන කෙල්ලගේ පවුලේ කවුරුවක්වත් නැහැලු හරිද ඒ කියන්නේ ඔක්කොම නැති වෙලා හරි මොන හරි වෙලා ඊට පස්සේ පවුලේ මොකද්ද ඒකට හේතුව කියලා හොයාගන්න එක තමයි ස්ටෝරි එකේ වෙන්නේ මං හිතන්නේ what remains of Edith Finch කියන්නේ ඒකයි you'll see let's go to the game then poda parakuna tagga patan gamu api alright boys all results ahapan apin all results eda ehune man katti all karapu katti modatte shirt is not in web තාම මේ මං දැම්මේ නැහැ boys enable කරලා නැහැ මං හෙට enable කරන්න ඕගොල්ලන්ට buy කරන්න right මේ තියෙන family tree එකද කොහෙද finch කියන්නේ ඒගොල්ලොන්ගේ surname එකද finches edith main අපියා edith එයා 1999 උපන් එයාගේ තාත්තා මිල්ටන් ඊට පස්සේ ලුවිස් ඉන්නවා සංජය කියලා එකකුත් ඉන්නවා සංජය කියලා ඉන්නේ කොහොමද ඉන්දියන් එක්කෙනෙක්ද මෙයා ගස් ඉන්නවා ග්‍රෙගරි ඉන්නවා වෝල්ට් ඉන්නවා ඕඩින් ඉන්නවා ඊඩි ඉන්නවා බාබරා මොලි හරි බලමු A lot of this isn't going to make sense to you, and I'm sorry about that. I'm just going to start at the beginning, with the house. Alright boys, let's see what this game is about. I lived here until I was 11, but I wasn't allowed inside half the rooms. අමුතු ගෙයක් තියෙනවා මෙයා අඩෝ ඊක පට්ටේ මං හිතේ උඩින් නිකන් ටයිටල් එකක් විදිහට ආවා කියලා අර ගෙදර උඩින් ඇවිල්ලා තියෙන්නේ මේ ටෙක්ස්ට් එක. ඒ අවුරුදු 11 වෙනකල් අර ගෙදර වල ජීවත් වුණේ. මේ දින්නේ.
මේකද? Inside the mailbox were bills from 7 years ago, marked urgent, open immediately. Okay. මේ මේල් බොක්ස් එක යාළුනේ මුන්ගේ ගෙදර මාර අමුතු ගයක් නේ අර මේ අපි ගැහුවේ only up එකේ ගයක් වගේ. ඇතුලේ I hadn't been back since my brother Lewis's funeral. එයාගේ සහෝදරයා ලුයිස් මැරිලා තියනවලු යාළුනේ. එයාගේ ෆියුනරල් එකෙන් පස්සේ එයා ගෙදර මෙයා එන්නේ පළවෙනි වතාවටලු. හරිද? ඒ කියන්නේ සෑහෙන කාලයකට පස්සෙලු මෙයා එන්නේ. In her will, my mother left me a key but didn't tell me what it unlocked. අම්මත් මැරිලා තියෙනවා. අම්මා මැරුණාට පස්සේ යතුරක් දීලා තියෙනවා මෙයාට. යතුරේ මොකද්ද වෙන්නේ කියලා කියලා නැහැ හැබැයි. Or she thought the mystery would be enough to bring me back. කොහෙටද දන්නේ යන්න ඕනේ? පල්ලෙහාට දුරටද? අම්මා ඒ යතුර දීලා කියලා නැහැලු මොකද්ද එකෙන් වෙන්නේ කියලා. දැන් ඊඩිත් හිතනවා අම්මා ඒක දීලා තියෙන නිකන් මේ ඊඩිත් ඔල්රෙඩි ඒ යතුරෙන් මොකද්ද කරන්න කියලා දන්නවා වගේ හැඟීමක් අම්මට තිබ්බත් දන්නේ නැහැලු. But she actually doesn't know what the key does. පල්ලෙහාට දුරට දන්න යන්න තියෙන්නේ. Even after I inherited the house, I never thought I'd come back to it. But now I have questions about my family that only the house knew the answers to. Right. මෙයාගේ පවුලේ ඔක්කොම මැරුණාට පස්සේ මෙයාට තමයි ගෙදර අයිති වෙලා තියෙන්නේ බොයිස්. හරිද? ඊට පස්සේ මෙයා ඒ ගෙදරට ආයෙමත් එයාට අයිති වුණත් මෙයා ආයෙමත් ඒ ගෙදරට යයි කියලාත් මෙයා හිතාගෙන හිටියේ නැහැලු. මොකක් හරි ඒ ගෙදර අප්‍රසන්න ඇති මං හිතන්නේ හදලා තියෙන විදිහත් වෙන පොඩ්ඩක් කේස් වගේ. මේ බිල්ඩින් බ්ලොක්ස් ගහලා. But I saw a few hoofprints. Okay. මේ පාර දිගේ ගොඩ කාලෙකින් කවුරුත් ගිහිලා නැහැලු. හැබැයි hoof prints තියනලු. ඒ කියන්නේ අස්සේගේ පිටින් ගිහිලා අම්මට අස්සේ නෙමෙයි මුවෙක් අස්සේගේ පිටේ ගිහිලා නැහැ කවුරුත්. සත්තු විතර තියෙනවා මූව එහෙම. මම හිතන්නේ පාරවල් දෙකෙන් යන්න පුළුවන් නේ. ජනුජ ප්‍රභාසර 45ක් යනවා ඕවර්සයිස් නම් මෙපා මහත්යෝ කියලා. ඕවර්සයිස් ඒව නිකන් යන්දා නිකන් TikTok කොල්ලෙක් වගේ නේ හැබැයි. මේ වගේ ඉස්සක් තියෙනවා. අර one goal face එකට එන TikTok set එක වගේ. අම්මට සිරි The house නේද was ගෙදර? exactly like I remembered it, the way I'd been dreaming about it. Okay. Only up එකේ ගියක් වගේ. boys game එකේ සද්ද වැඩි නම් කියන්න. ජනුජ thank you 40 පාර. basketball ring එකක් තියෙනවා. ටිපර් එකක් තියෙනවා. අර ලේක් එකේ මොකෙද දින්නවා? ඒක එහෙනම weird ගියක් ආ. අර බලහන්කෝ මේ පිලර්ස් ගහලා තියෙන විදිහ අර බිම ඉඳන් උඩටම ගහලා රතන තියෙන මේ උඩ කෑල්ලට. Sound shape නේ. As a child, the house made me uncomfortable in a way I couldn't put into words. Now, Okay. as a 17-year-old, I knew exactly what those words were. I was afraid of the house. යාළුවනේ මෙයා පොඩි එකෙක් විදියට මෙයාට මේ ගෙදර එනම මේ අප්‍රසන්නයි අන්කම්ෆර්ටබල්ලු. දැන් මෙයාට අවුරුදු 17ක් වෙනවා. දැන් අවුරුදු 17ක් වුණාට පස්සේ නම් මෙයාට තේරෙනවලු එයාටයි ඒක අප්‍රසන්නයි කියලා හිතුනේ කියලා. නිකන් එහෙනම් අමුතුයිනේ මම බලහන්කෝ. අර මේ මොකද්ද අර ෆිල්ම් එක මිනියන්ස් ලා ඉන්නේ මොකද්ද? ඩෙස්පිකබල් මී එකේ අරුගේ ගෙදර වගේ ගෲගේ වීස්ලි හවුස් එක වගේ. වීස්ලි හවුස් එකත් මේ වගේද? ඔන්න මම පොඩ්ඩක් ඉන්න බොයිස්. හොරන්නේ. බල්ලෙකුත් ඉඳලා තියනවා වගේ. බල්ලෝ රින්ග් The කරලා doggy තියෙනවා. door used to be a lot easier when I was 11. Okay. එයාට අවුරුදු 11 දී නම් මේක අස්සේ රින්ගන එක ලේසි වුණාලු. දැන් පොඩ්ඩක් තටමල රින්ග ගත්තා. මේ ඇපල් ගෙඩියක් කියලා තියෙන්නේ. බෝලයක්. අඩෝ
යාළුවනේ ඔයගොල්ලෝ එහෙම ප්ලේ කරලා තියනවාද මේ ගහේ අත්තක ටෙනිස් බෝල් එල්ලලා බැට් කරලා තියනද ඔයගොල්ලෝ? මං කරලා දිනා සෑහෙන්න පොඩි කාලේ. The power had been turned off the night we left. පව නැහැල්ලු ගෙදරට. සෙනා අවුලු දුමිදු අවුලු හසිත අවුලු දෙවුනි මවුලු ඉන්නානේ For the කට්ටියම first time in years, 2010. For the first time in years we are entering our old I house felt like once I was again. home. Ah shit. Here we go again. Home. Before I But instead of a family, fucked there were everything up. just memories of one. පවුලක් මෙමරිස් තියනවලු හැබැයි පවුලක් වගේ මෙමරිස් නෙමෙයිලු තියෙන්නේ නිකන් මෙයා තනි පුද්ගලෙක් වගේ ඉන්න මෙමරිස් තියෙන්නේ. රයිට් මේ ඉන්නේ යාළුවනේ පවුල ඩෝන් කියලා එක්කෙනෙක් ඉන්නවා මම හිතන්නේ එයාගේ අම්මගේ නම වෙන්න ඇති. එඩි කියලා ඉන්න ඒ ආච්චිද කොහෙද? ලොවිස් කියන්නේ සහෝදරයා. සහෝදරයා තමයි මැරුණා කියලා දාලා තිබ්බේ. ඊඩිත් කියන්නේ අපි හරිද? තාත්තා නේද එතකොට? In loving memory Lovis Finch දෙසැම්බර් 1988 නොවැම්බර් 21 මැරිලා තියෙන්නේ. great grandson to Edie. great grandson බං. මේ මෙතන ඉන්න ආච්චි කියන්නේ මේ කොල්ලගේ ආච්චම්ම නෙමෙයි. මේ අම්මගේ ආච්චම්ම. great grandson. alright. 2010 දී ඒ කියන්නේ එයාගේ මේ ලුවිස් මැරුණට පස්සේ සහෝදරයා මැරුණට පස්සේ කට්ටියම ගෙදර දාලා ගිහිල්ලා තියෙන සීන් එකක් තියෙනවා. මොකද අර කැලෙන්ඩර් එකත් 2010 න් පස්සේ නතර වෙලා තිබ්බා. Like how after Lewis started working at the cannery, we all got sick of eating salmon. Except our cat, Molly. නිරුක්ෂාන්තියක් යන බොස් රෂ් කරන්නේ නැතුව ඔක්කොම එක්ස්ප්ලෝර් කරන්න. පොඩි ඩීටේල්ස් ගොඩක් තියෙනවා. ආඩෝ එලකිරි. අපි දැන් මිස් වුණාද Or only ඩීටේල්ස්? one restaurant would deliver to our house, so we had Chinese a lot. මොකද්ද කිව්වේ? only one restaurant delivers us කියලා නේ කිව්වේ. මුගේ ගෙදරට ඩෙලිවර් කරන්න එක රෙස්ටොරන්ට් එකක් කියලාද කිව්වේ. ඒ නිසා සෑහෙන චයිනීස් කෑම ගෙනත් කෑවලු. මේ මන් දෙක මේක නම් පා වෙනවා වගේ බා. මේ සෑහෙන්න මේ 17ස් තියෙනවා. Nothing in the house looked abnormal. There was just Holy too shit, much of bro. it, like a smile with too many teeth. බ්‍රෝ යකෝ ෆොටෝස් කොට බලන්න. මේ පොත් දාලා තියෙන විදිය බලන්න බං මෙතන. Weird ass house. Resident Evil 8 එකේ රෝස් ගේ DLC මතක් වෙනවලු. ඒකේ පොඩ්ඩන්නේ. My mom wasn't much of an optimist, but she never stopped believing that my brother Milton was alive. තව සහෝදරෙක් ඉඳලා තියෙනවා යාළුවනේ මිල්ටන් කියලා. එයා තමයි මේ මෙතන හිටියේ. මම හිතුවේ මිල්ටන් කියන්නේ තාත්තා කියලා ඊඩිත්ගේ. රයිට්. මේ ඉන්නේ එතකොට හරිද? මේ ඉන්නේ ලොවිසුයි මිල්ටනුයි ඊඩිතුයි කියන්නේ සහෝදරයෝ තුන්දෙනෙක්. හරිද? මිල්ටන් කියන එක්කෙනත් මැරිලා තියෙනවලු. එයාගේ අම්මා මිල්ටන් හොයන එක නම් නතර කරලා නැහැලු. එයා වැඩි ඔප්ටිමිස්ට් කෙනෙක් නොවුනත්. එතකොට ඩෝන් කියන්නේ ඒගොල්ලොන්ගේ අම්මා වෙන්න ඕනේ. ඊඩි කියන්නේ ග්‍රේට් ග්‍රෑන්ඩ්මා. මේන අර ඉස්සෙල්ලා අතන හිටිය යාළුවනේ. ඊඩිත්ගේ අම්මා තමයි ඩෝන්. ඩෝන්ගේ අම්මා තමයි සෑම්. සෑම්ගේ අම්මා තමයි ඊඩි. Okay. We have long as family tree here. මිල්ටන් 1992 බං කොහොමද ඩෑඩ් වෙන්නේ? මට ඒ නම ඇහුණාවානේ මිල්ටන් මල්ලව ආරච්චිය ගැන බං පොඩ්ඩක් වෙනම ජෙනරේෂන් එක වගේ. මේ 92 ඉපදෙච්ච එකට මිල්ටන් කියලා දානවද බං? බාබරා ඔය හරි නැත්තේ අයියෝ. හරි නැත්තේ. කීබෝඩ් එකෙන් යවන්න ඕනේ.
Great Grandpa Sven built a music box for Barbara, along with the rest of the house. ග්‍රේට් සීයා හරිද ග්‍රේට් ග්‍රෑන්ඩ්පා මියුසික් බොක්ස් එකක් හදලා දිනවලු මුළු ගෙදරම හදලා තියෙන්නෙත් ඒ ග්‍රේට් ග්‍රෑන්ඩ්පාවලු හරිද කවුද දන්නේ මේ ඉන්නේ හරි යාළුවනේ ඊඩි කියන්නේ අර හිටපු නාකි ආච්චම්මා එයාගේ හස්බන්ඩ් තමයි සුවෙන් කියන්නේ සුවෙනුයි ඊඩි තමයි මේ ගෙදර හදලා තියෙන්නේ ඊට පස්සේ ඊඩිත්ගේ තාත්තා තමයි එහෙනම් සංජය කියන්නේ ඌ ඉන්දියන් ඩයල් ඇදපු ෂේප් එකේ රට පැනලා සුද්දි එක්ක බැදගෙන සිටිසන්ෂිප් එක කරගන්න ඇති ඊට පස්සේ ඩෝන්ගේ තාත්තා තමයි සෑම් කියන්නේ සෑම්ගේ හස්බන්ඩ් වෙන්නේ නැති කේ කියන්නේ එහෙම සීන් එකක් නේද ඕඩින් දෙවියොත් ඉදලා තියෙනවා Even the fireplace had a story. Edie told me the bricks came from the original house after it sank. Okay. අම්මට ටෙක්ස්ට් එක උඩට ගිය විදිය බලන්න. මේ පරණ මේ බ්‍රික්ස් ටික තියෙන්නේ ඒ බ්‍රික්ස් ටික ඇවිල්ලා තියෙන්නේ මේ ඔරිජිනල් හවුස් එකෙන්ලු හරිද මේ ගෙදර හදන්න කලින් තිබ්බ ඔරිජිනල් හවුස් එක. පොඩ්ඩක් පරණ ස්ටයිල් එක උනාට මේ අලුත් જાතිය ටීවීස් එකමත් තියෙනවා නේ මං හිතේ ඔක්කොම ආදිකාලී විදියට තියලා ගියතුලු. මොඩර්න් හවුස් එකක් ෂේප් එකේ. ෆැන්ටසි හවුස් මේ පොත් බලන්කෝ හැමදැනම. එළියට යන්න බෑ. The table was still a wreck from the night we left. මුං දාලා ගිය දවසේ කෑම ටික It එහෙම්ම was like a දාලා bomb ගිහින්. had gone off, killing everyone but sparing the furniture. ඊගෙන කියන්නේ කෑම පිගන් හොදන්නෙත් නැතුව මුං ඔහිම්ම දාලා ගිහලා බං ගෙදර. My mom was the only one of us who could imagine Great Grandma Edie living in a nursing home. ඊඩි කියන මේ ඊඩි කියන ග්‍රේට් ග්‍රෑන්ඩ්මාව මේ ළමා නිවාසයකට දාන්න බෑ ආච්චි කියන්නේ මහලු නිවාසයකට දාන්න හිතාගෙන ඉඳලා තින්නේ අම්මා විතරයිලු. අනිත් උන් එහෙම හිතාගෙන ඉඳලා නැහැලු. ඒ දන්නේ එහෙම කියන්නේ. ඒකෙන් කියන්නේ මේ ග්‍රේට් ග්‍රෑන්ඩ්මාව මහලු නිවාසයකට දාන්න බැරි තත්ත්වයක තියෙනවා. ඒ කියන්නේ දරුණු පුද්ගලෙක් කියලාද නැත්තම් අම්මා නිකන් චාටර් අම්මා කෙනෙක්ද දන්නේ නැහැ. ආච්චම්මගෙන් මේ මහලු නිවාසයක දාන්න හදුවේ. එහෙමත් දන්නේ නැහැ. අපි මේ හරි ඔක්කොම බලලා උඩ තට්ටුවට යන්න පුළුවන්ද බලමු. After Milton disappeared, Mom sealed up all the bedrooms. Then Edie retaliated and drilled peepholes. The fuck? යාළුනේ මිල්ටන් ඒ කියන්නේ මෙයාගේ සහෝදරයා මැරුණට පස්සේ අම්මා මේ ඔක්කොම රූම්ස් වල මොනවද ආයෙමත් හැදුවා කියලා කිව්වා. හැබැයි මේ අර ග්‍රේට් ග්‍රෑන්ඩ්මා අච්චම්මා කාමරවල වල හිල් හැදුවලු. The fuck man හිල් හදන්නේ මොකටද ග්‍රේට් ග්‍රෑන්ඩ්මා? That's pretty sus man. වෙනම ෆෙටිෂ් එකක් තිබුණාද කොහොමද ග්‍රේට් ග්‍රෑන්ඩ්මා? මේ තියෙන හිල් My Grandpa Sam spent 7 years sharing a room with his dead brother, Calvin. සෑම් කියන්නේ මෙයාගේ සීයා හරිද? මේ ඉන්නේ. මේ ඉන්නේ සෑම් සීයා. සෑම් එතකොට අවුරුදු ගාණක් ස්පෙන්ඩ් කරාලු එයාගේ සහෝදරයත් එක්ක හරිද? ඒ කියන්නේ බ්‍රදර් සීයා. සීයාගේ සහෝදරයාට මොකද්ද බං කියන්නේ? සීයාම නේද? බ්‍රදර් සීයාගේ සහෝදරයාට මොකද්ද කියන්නේ? නිලුක්ෂාන්තියක් කරන අර වහලා තියෙන ඩෝර්ස් වල පීප් හෝල් එකෙන් අර ඇහැ තියලා බලන ලෙන්ස් බලන්න පුළුවන් by the way. එලගේ ඒක තමයි බලන්න නිලුක්ෂාන්. කවිය ස්ට්‍රීම්ස් තියා කරන high first donation money අයියේ අදින් පස්සේ ඉතින් ඉඳලා හිටලා තමයි ලයිව් එකට සෙට් වෙන්නේ A level නිසා පරිස්සමෙන් ඉන්න GGBS ඊයේ LG එක hard දැන්. ඊයේ LG එක hard දැන්. මොකද්ද hard උනේ? LG එක අර ඔබ කලින් ඩොනේට් කරලා තියෙනවනේ බං කවියා. thank you very much කොල්ලෝ first donation එක නම්
හොඳට එලව කරන්න එහෙනම් බොයි පුළුවන් වෙලාවට සෙට් වෙන ස්ට්‍රීම් එකට thank you very much all the best කවියා ඊයේ ලැග් එක හරිද දැන් හරි ඒක හරි alright thank you very much කවියා මේ සීයගේ සහෝදරයට කියන්නේ සීයම තමයි නේ පුස් වෙන නමක් නෑ නේ මී සීය කියන්නේ මී සීය කියන්නේ සීයගේ තාත්තනේ මී සීයා කැල්වින් හරි පට්ට ලස්සන රූම්ස් තියෙනවා හැබැයි අර බලන්නකෝ ඒක ඇතුලේ මේ නිකන් ලෝක බෝලෙකුත් තියෙනවද කැල්වින් කියන්නේ යාළුවනේ සෑම්ගේ සහෝදරයා මේ ඉන්නේ අපේ සීයා අපේ සීයාගේ සහෝදරයෝ කැල්වින් ඉන්නවා වෝල්ට ඉන්නවා තව සහෝදරියෝ මොලි ඉන්නවා බාබරා ඉන්නවා රයිට් දැක්කනේ යාළුවනේ ලොකුවට තිබ්බ ෆැමිලි ට්‍රී එක එද්දි පොඩි වෙනවා ආදි කාලේ ළමයි 8ක් 10ක් විතර හිටපු පවුල් එද්දි දැන් ඉන්න එක ළමයි දෙන්නයි මේන ග්‍රෙගරි හරිද ග්‍රෙගරි As a කියන්නේ kid, I just assumed every Mata house had huru. peepholes and sealed rooms you weren't allowed inside of. හැම කාමරයකම පීප් හෝල්ස් තියෙනවලු හැබැයි ඇතුළට යන්න දෙන්නේ නැහැලු හරිද ඒ දන්නේ මේ කාමරේ බලන්නකෝ බං අර කොමඩ් එක උඩින් උද්දාරනේ බං අමුතු මොකද්ද මන් දන්නේ කාපට් එක මේක බාත්රූම් එක විතරයිනේ බං කාමරේ තියෙන්නේ ග්‍රෙගරි හරිද මේ ග්‍රෙගරි කියන්නේ අපේ අම්මගේ සහෝදරිය වෙන්නේදී right මේක මොකක්ද බලන්න ස්වෙන් මේ තියෙන්නේ මහා ආච්චම්මගේ මහා සීයාගේ ඒ කියන්නේ මී ආච්චම්මගේ මී සීයාගේ කාමරේ right අනේ මී ආච්චම්ම නෙමෙයිද බං පොඩ්ඩක් ඉන්නව අපේ ආච්චම්ම කවුද දැන් අපේ ආච්චම්ම කේ ඔරේනෝ අපේ අම්මා ඩෝන් හරිද අපේ ආච්චි කේ වෙන්න ඕනේ අපේ සීයා සෑම් හරිද මහා සීයා තමයි හරිද මී සීයා හරිද මී සීයයි මී ආච්චම්මයි This time I was in Edith Senior's room. I was 10 and she was painting my portrait. මෙයා අවුරුදු 10 දී මේගොල්ලෝන් කාමරයට එද්දී ආච්චම්මා මේ මී ආච්චම්මා අද ඉදිරියලු මෙයාගේ පෝට්‍රේට් එකක් හරිද හරි මී මුත්තා නෑ හරි මී ආච්චම්මයි මී සීයයි කියන්කො තේරෙනානේ මී මුත් එක්ක ගන්න ඕනේ මෙතන කවුද ඉන්නේ බලන්න මුළු පරම්පරාවම එක ගෙදර බං ජීවත් වෙලා තින්නේ මේ ඉන්නේ බාබරා කියන්නේ අපේ සීයාගේ සහෝදරිය නේ සෑම්ගේ කොහමද බිග් බ්‍රේන් මතකය කොහමද yes 1944 Barbara was a child star Second for World 2 War years, එකේ ඉපදලා තියෙනවා until America grew out of it. බාබරා යාළුවනේ පොඩි කාලේ ප්‍රසිද්ධයිලු එයා මේ ඇක්ට්‍රස් කෙනෙක් මං හිතන්නේ මේ රීල් එකකුත් තියෙන මෙතන ඊට පස්සේ එයාව එපා වුණාලු ඇමරිකාවට ඊට පස්සේ එයා මම හිතන්නේ එහෙම හැලිලා right මුත්තා කියන්නේ සීයාගේ පියාටලු හරි ඉතින් මී සීයා කියන්නේ සීයාගේ පියාටනේ බං එළියට යන්නේ කොහොමද හරි නිකෝනික්ස් 30ක් කියනවා Fears of Atom එක ඩේස් ගියා තේරුන්නේ නැහැ love it අඩෝ ඒකට දවස් 4ක්ම ගියානේ දවස් 3ක් ගියා ඒක සුපිරි සීරීස් එකක් බෑ තව ගේම්ස් එකකට my friend Bigfoot බාබරා මේ ඉන්නේ බාබරා Bigfoot කතාවේ රඟපාලා තියෙනවා යාළුවනේ ඒක තමයි එයා ඒ කාලේ ප්‍රසිද්ධයි Whenever කිව්වේ people ask me about my family, the first thing they always want to know about is Barbara. යාළුවනේ පවුලේ අර ඉන්නානේ හැම පවුලෙම නිකන් එක්කෙනෙක් ඉන්නානේ අම්මර ෆින්ච් පවුලේ ප්‍රසිද්ධම කෙනා තමයි බාබරා රයිට් අනිත් උන් ගැන වැඩක් නැහැ කොයිලා හරි ෆින්ච් පවුල ගැන කතා වුණොත් කතා වෙන්නේ මේ බාබරා ගැන තමයි මොකද එයා ඇක්ට්‍රස් කෙනෙක්නේ
මේ කාමරේ ඇරලා මේ ගෙදර කාමරේ කවුද මොලි කියන්නේත් අපේ සීයාගේ Molly always සහෝදරියක්. seemed like a girl I could imagine being friends with, if she hadn't died in 1947. අම්මට සිරියා 1947 මැරිලාලු. එයා ඉපදිලා තියෙන්නේ 1937. අවුරුදු 10 ජීවත් වෙලා තියෙන යාළුවනි. ඇයි එයා මැරිලා තියෙන්නේ එච්චර චූටි කාලෙම? මොලි එක්කනම් මෙයාට යාළුවෙක් වෙන්න තිබ්බලු මේ එයා මැරිලා හිටියේ නැත්තම්. ඒ කියන්නේ එයා පොඩ්ඩක් ප්ලේෆුල් එක්කෙනෙක් වෙන්න තියා. එයා වෙන්නේ මම හිතන්නේ පවුලේ පොඩිම එක්කෙනා තාත්තගේ ජෙනරේෂන් එකේ. මේ පැත්තට යන්න මෙහෙට ගියාද? මෙහෙට ගියානේ. මේ ඉන්නේ මේ කපල්ලගේ කාමරේ. අර තියෙන්නේ මෙතනින් දකුණු පැත්ත අපි බැලුවද? තව තට්ටුවක් තියනවා කියනවා. Mom must have locked the third floor stairs on the night we left. මේක ලොක් කරලා ගිහලා බොයිස් අපේ අම්මා. අපි ගිය දවසේ. ඇයි දන්නේ මම මේ ගෙදර අතහැරලා ගියේ. අපි ඒක හොයන්න තමයි අපි මේ ගෙදරට ඇවිත් තින්නේ. ඇයි අතරිය කියලා? I spent a lot of time playing in Great Uncle Walter's room. I think my mom sometimes regretted not sealing it up. මේකලු අංකල් වෝල්ට් එක කියලානේ කිව්වේ. අංකල් වෝල්ට්ද බං කිව්වේ? කොහම හරි යාගේ රූම් එකලු අංකල් කෙනෙක් ඉන්න බෑනේ සීයා කෙනෙක්. කොහම හරි ඒ රූම් එක ලොක් කරලා නෙමෙයිලු තියෙන්නේ. ඒ නිසා එයා යනවලු මේ කාමරේට සෙල්ලම් කරන්න. වෝල්ට්නේ කිව්වේ? ඔය ඒක තේ වෝල්ට් කියන්නේ සීයානේ බා. Right. Lewis told me there were secret passages, but I never believed him. Lewis told me there were secret passages, but I never believed him. මෙයාගේ සහෝදරයා කියලා තියනවලු යාළුවනේ. එක සහෝදරයෙක් කියලා තියනවලු secret passages තියනවලු මේ ගෙදර. මම විශ්වාස කරලා නෑලු. මේ තියෙන යතුරු දාන්න. ලොක් එක. ඒක පොතක් වගේ. 20,000 leagues Turns under out, the sea. my mom was really good at keeping secrets. අම්මට සිරි යාළුවනේ. මේ අම්මගේ සීක්‍රට්ස් මේ කාමරේ තියවිලා තියෙන්නේ වෝල්ටර් සීයාගේ. අරින්න බා. Now it was time to find out what my mom had been afraid of. අපේ අම්මා මොනවට හරි බය වෙලා ඉඳලා තියෙනවලු. මාර ගියන්නේ බං මේක. මෙතන කවුද ඉඳලා තියෙන්නේ පොඩි From එකෙක් the ඉඳලා paintings තියෙනවා. on the wall, it was clear my brother Milton had been here before me. අපේ මිල්ටන් සහෝදරයා ඇවිල්ලා තියෙනවලු යාළුවනේ මෙතනට ඊට කලින් අපිට කලින්. ඌත් ඒ කියන්නේ මේ ස්පොට් එක හොයාගෙන ඉනවා. Reading this, maybe it sounds like I had a plan. But I had no idea what was behind that door. I had no idea what was behind that door. Just like I had no idea where all this was gonna lead. I had no idea where all this was gonna lead. මේ අපි මොලීගේ කාමරේට ආවේ හරිද? අපි දැක්කේ මොලීගේ නේද අර බාත්රූම් එකක් තියෙනවා. නෑ මොලීගේ අර අවුරුදු 10න් මැරිච්ච ගෑනු ළමයානේ. I grew up looking at Molly's room through the peephole. Being inside for the first time, I felt like I'd stepped behind a painting. අඩු පට්ට ලස්සනයි බං ඒ කාමරේ. එයාට ඉතින් අවුරුදු 10යිනේ. ඒක ඒ වයසේදී මේ ලස්සන කාමරයක් හදලා තිබිලා තියෙනවා එයාට හරිද? අපි ඉස්සෙල්ලා මේ අර පීප් හෝල් එකෙන් බැලුවේ මෑගේ කාමරේ දිහා තමයි. අයි දන්නේ හැම කාමරේම පීප් හෝල් දාලා තිබ්බේ නේද? අනිත් එක ඒක කාමරේ ඇතුලේ ඉඳන් එළිය පේනේව නෙමෙයි එළිය ඉඳන් ඇතුළ පේනේවා. That's fucking weird as fuck. මේ ඔක්කොම පීප් හෝල් හදලා තියෙන්නේ මහගෑණි. කවුද මේ? ඊඩි ආච්චම්මා. මී ආච්චම්මා හරිද? මොලි ෆින්ච්ගේ පොතක් තියෙනවා. December 13th, 1947. Dear Diary, I'll be gone soon, but I wanted to tell somebody about what's gonna happen. It started when Mom sent me to bed without dinner. I woke up and I was starving, so I looked around for something to eat. යාළුවනේ අපි දැන් මේ මොලියගේ ස්ටෝරිය පෝට්‍රේ කරන්නේ. එයා දැනන් ඉඳලා තියෙනවා එයා නැති වෙන දවස්. හරිද? එයාට දින හම්බෙච්ච නැති දවසල්ලු. The gerbil food. The gerbil food was dry, but I didn't mind.
What the fuck? අර මීයෙක්ට දාලා තිබ්බ කෑම එක මේ ගෑණි කෑව යකෝ පොඩි එකා. මෙයාගේ අම්මා කන්න දීලා නැලු මෙයාට. අඩෝ ඇයි බං? මෙයාගේ අම්මා කන්න දීලා නැහැලු බොයිස් මෙයාට. ඒ නිසා මීයන්ට කන්න දීපුවත් කෑවා. මේ මෙතනින් එළියට යන්න වේද? Mom, can I come out now? Sweetheart, it's late. Go to sleep. ඒ දොර එළියෙන් ලොක් කරලා බං. නිකන් හිරකාරයෝ වගේ නේ. My Halloween candy was all gone. අඩෝ පව් බං. එයාගේ හැලොවින් කැන්ඩිත් නෑ කන්න. හරිද? මෙතන සතාට දාලා තිබ්බ එක තමයි අන්තිමේදී කෑවේ. අම්මා ගණන් ගන්නෙත් නෑ. අම්මත් ඔහෙ ඉන්නා ලොක් කරලා දොර. කවුද මෙයාගේ අම්මා? මොලීගේ අම්මා කියන්නේ ආවේ අර මහ ගෑණියා මී ආච්චම්මා. ඊඩි. ඊ ගෑණි I ටැක් kept ලෝද? eating and eating. අප්පා ටූත් පේස්ට් කන්නේ. What the අඩෝ පව්වා. මේ ගෑනුලා මට කන්න දීලා නෑ. I ate a lot of things that night. මොකද? යකෝ මං හිතේ ප්ලාස්ටික් මොනවා හරි කියලා. ඇත්ත ඒව නම් අවුලක් නෑ කෑවට ඒව නම්. Then I heard chirping outside my window. කුරුල්ලෙක් ඇවිල්ලා. අවිෂ්ක ඩොල එකක් කියලා 100ගේ තාත්තගේ මල්ලිගේ තාත්තගේ පුතාගේ 100 කවුද මනි? 100ගේ තාත්තගේ මල්ලිගේ තාත්තගේ පුතාගේ කැප්ටන් ක්‍රයිම් අදත් තියුණා යෙන්දා. thank you very much. hi money hi captain crime මොකද වෙන්නේ? yo thank you yen දාට අදත් thank you very much captain. hi captain welcome to the stream. thank you boy thank you. ඔරෙන් ආවිෂ්කමල් 100ගේ තාත්තගේ මල්ලිගේ තාත්තගේ පුතාගේ 100ගේ තාත්තගේ මල්ලි කියන්නේ 100ගේ තාත්තගේ මල්ලිගේ තේන්නේ නැව. It was a barn swallow going back to her nest. කුරුල්ලෙක් ඇවිල්ලා යෝගේ කූඩුවට යන්න ලෙවලා තියෙනවා. I reached out for her. අම්මට සිරී ජනේලෙටත් දාලා යකෝ And ලොක්ස්. suddenly, I was a cat. ඈ මෙන්න පොඩි එකා පූසෙක් වුණා. එයාගේ ඉමැජිනේෂන් නැද්ද කොහෙදනේ? යාළුවනේ පොඩි කියලා පූසෙක් වුණා. I tried to be quiet, but the bird was really scared. මං හිතන්නේ එයාගේ ඉමැජිනේෂන් එක වොයිස්. අර ගොරවන ඇහෙන උගලන්ට ඇහෙනවද? මං හිතන්නේ එයා හීනයක් දකින්නවද කොහෙද? අර තියෙන කූඩුව මේ පූසගලු පූස ගස්සල කූඩුව ගහන්නේ නෑ නේද? කුරුල්ලගේ හරිද? මේ බිත්තරේ කැඩිලාද කොහෙද? හැබැයි මේ පැත්තට නෙමෙයි අපි යන්නේ. මේ මෙතනින් පයින්න යකෝ වැටෙයිද දන්නේ නැහැ. අම්මේ. නෑ මේ වැරදි පැත්ත යන්නේ. මෙතනක් තියෙන කූඩුව. අල්ල කුරුල්ල. I almost got her. See. මට සිවීම මොකද්ද මේ? අඩෝ ට්‍රී එක උඩ ගහලා තියෙන ලස්සන මෙව් එකක්. I could tell she was getting really tired.
ට්‍රී හවුස් එකක් ගාලා ඒක මරුවා. Now I was up in the big tree. I promised Dad I wouldn't climb it anymore. All I cared about was eating that mama bird. All I cared was eating that mama I bird. gobbled her up, අම්මට අවුරු. හරි. and suddenly I was an owl. Ah. First, all I heard was the wind. කැම්මෙක් ගියා නේද? එයි. යාළුවනේ එකපාරටම වවුලෙක් වුණාලු කෙල්ල. මෙයා ඉමේජිනේෂන් සීන් එකක් කියන්නේ නැත්තම් හීනයක් දකින්නේ හරිද? අර කැම එක ආවා. Then I heard little teeth nibbling in the grass. Little teeth nibbling in the grass. ඒ කියන්නේ අර පූසනේ මේ කුරුල්ල පහලට ගිහිල්ලා. Rabbits. rabbits පූසා මේ කුරුල්ල නෙමෙයි. හාවු ඉන්නවා යට. Allo, nice. I imagined his face looking up and seeing mine through my talons. I swallowed him up, and I didn't chew one bit. Then I මේ පොඩි එක අර මාර දේවල්නේ බම් පේන්නේ. සතුන්ව කන්නේ වල බම් පේන්නේ. That's weird childhood. Mind? a mama rabbit. අන ලොකු හාවෙක් ඉන්නා ලුවලන්න යන්නේ. She was almost too big to carry. I started choking, but I couldn't stop eating. And suddenly, I was a shark. අම්මට මෙන්න මෝරෙක් වුණා යාළුවනේ. අම්මට සිල්. What the hell man? යාළුවනේ ළමයින්ගේ මොලේ මේ විදිහට වැඩ කරන්නේ නැත්තටම. මේමයි ඔය වගේ මෝරෙක් වෙන පුළුවන් එක නම් I හරි rolled off the අම්මට සිල්. cliff and into the ocean. Now, I was hungrier than ever. මේමයි ඔය මෝරෙක් වගේ පේන එක හරි අවුලක් නෑ. ඒත් මේ සතුන්ව කන එක නිකන් එන්ජොයි කරන එක නම් පොඩ්ඩක් කේස. අතන ඉන්න මම මොකෙද කමු ගිහලා කමු. මට තරි මාළුවෙක් ඉන්නා යාළුවනේ. I wanted fat, තඩි juicy ජූසි සීල්. අමේ සීල් කෙනෙක්. කමෝ. I tore off her flipper, and it tasted really good. Holy shit bro, this child. උගේ නැට්ට කාලා. Grabbed on tight. I was so hungry, I jumped out of the water. When I opened my eyes, everything had changed. මේ මොකෙද්ද මම්මේ? අඩු ඊල් කෙනෙක් වෙලා ඒ පාර. Now I was a monster. And a monster. People everywhere. I became a monster, boys and girls. Okay, that's understandable. Monsters ලා වගේ වෙන්න පුළුවන්. ඒ වගේ වෙනවනේ පොඩි උන්වා මාත්තලේදී. යාළුවනේ මම ඉස්සර ස්පයිඩර්මෑන් කියලා සමහරක් කියලාට හිතා ගන්නවා. හිතලා මේක කරන ස්පයිඩර් වෙබ්ස් එනවාද කියලා I බලන්න. was big, but I moved. වැඩ කරේ නෑ. Why? දැන් මුවකම. හරි. හැබැයි මේ මිනිස්සු කන ඒවල නම් මං හීනෙන් දැක්කේ නෑ යාළුවනේ. මිනිස්සුන්ව ගොදුරු කරන් මිනිස්සුන්ව කන ඒවා සත්තුන්ව ගොදුරු කරන් සත්තුන්ව කන ඒවා නම් හීනෙන් දැක්කේ නෑ මං. කළු ගැඩවිල්ලේ නේද? ගැඩවිල්ලේ නේ මේ 아무තු මොන්ස්ටර් කෙනෙක්. I want Captain Crime තව යෙන්දා come on. Oh, thank you. යෙන්දා ඩොලර් 6ක් කෙව්වා. ඉස්සෙල්ලා 6යි ඩොලර් 12යි. Thank you very much Captain Crime. GG.
Thank you very much Captain Crime. හෙට යන්න ඉන්න uni එකේ entrance exam එක boss පස්සේ live එක බලන්නම්. Nice streak quick gamma GG respect. අම්මට සිරි. Good luck for your entrance exam කොල්ල හොදට කරන්න. ඔයාට යන්න පුළුවන් වෙයි කියලා මම ප්‍රාර්ථනා කරනවා exam මේ uni එකට. All the best boy. Thank you very much. Respect. Good night. To stop, but also I didn't. I wanted to stop but also I didn't ලුවා. එයාට නිකන් මේක නවත්තන්න තෝරනවා කියලා මේ දකින්න එක. හැබැයි එහෙම නවත්තලා නැහැ. අපිට මේක දිගේ වටයක් ගන්න බඳවන. ඒ පුළුවන් ගියාම. Rusting in the morning. Like a drunken sailor, what shall we do with a drunken sailor early in the morning? Matau. Aduh kau. Aku rulekin ubat kamu. Aku rulan lagi apa? මිනිස්සු කන්න දේවල් හීනෙන් දකිනවා කියන්නේ යාළුවනේ මෙයාගේ ළමා කාලේ මොනවා හරි කේස් එකක් තිබිලා තියෙනවා. කැප්ටන් මේ කාලා දාමු අපි. හරි කැප්ටන් BS කැප්ටන් BS කැප්ටන් BS. After the last passenger, I was still hungry. And to cross the water, I come again. Something I had to have, so I swam towards it. යාළුවනේ අන්තිම ගොදුර හොයාගන්න මෙයාට යන්න උනාලු across the ocean. කැම් එක left වෙන්නේ මේ I slithered onto the sand. Charger and the මැද්දේ good දුවේ. smell went into an old pipe. Alright. And the good smell went into an old pipe. මේ මෙයාට මේක ඇතුලේ සුවදයිලු යාළුවනේ මේ පරණ පයිප් ඇතුළ එයා ඒක නිකන් sarcastically කියනවාද කියලා මට තේරෙන්නේ නැහැ. But at this point I don't think she's speaking sarcasm. And she's a 10-year-old. I don't think she understands the sarcasm. Just like දෙදහින් පස්සේ උන්ට sarcasm තේරෙන්නේ නැහැ කියලා. ඒ දවස්වල මං කිව්වනේ. දැන් 2000 කීයේ උන්ට දන්නේ දැන් තේරෙන්නේ නැති sarcasm. I got closer and closer. I got closer and closer. මේ ආයෙමත් ගෙදරට ඇවිල්ලා කාමරේට. මේ චූටි බබෙක්ගේ ක්‍රේඩල් එකක් තියෙනවා. මේ වගේ සත්තුව රතන ට්‍රී එකෙත් හිටියා. All my Yeah, I'll stomach started growling. All my stomach started growling. මේ අන්තිම ගොදුර එතකොට ගෙදර ඉන්න And එක්කද කොල්ලන් suddenly, නැහැ. I was me again. I held my breath for a long time, but I couldn't hear anything. I think it's waiting for me to fall asleep. But it's not going to wait much longer. It needs to feed, and we both know I will be delicious. අම්මට what the Yo, that's pretty messed up, man. Hold on a sec. Hold up. යාළුවනේ මේ පොඩි එකා දැකලා තියෙන්නේ හීනේ. එයා සතෙක් වගේ සත්තු වෙනස් වෙලා ගිහලා එක සතුන්ව කාලා අන්තිමට මිනිස්සු කාලා අන්තිමට ඇවිල්ලා එයාවම කන සිද්ධියක් එයා දැකලා තියෙන්නේ. and එයාත් ආසයි එයාව කන එකට. She thinks that she's tasty herself. එයා ඒක කිව්වත් එක්කනේ මෙයාගේ අන්තිම දවස මේ ජීවත් වෙන කියලා මොකක් හරි යක් ඉස්සෙල්ලා. Messed up childhood, bro. I'm not sure if I believed all of that, but I'm sure Edie would have. මොලී ගැන අපි මොලීගේ පින්තූරයක් ඇන්දා. මොලී ගැන මෙච්චර විශ්වාස මෙයා විශ්වාස කරන කෙනා ෂුවර් නෑලු. හැබැයි මීයාච්චම්මන විශ්වාස කරයිලු. හරිද? නිලුක්ෂාන්තියක් කියන Molly was sent to bed without dinner by her mother and decided to eat various අයි ගියා බං ලයි මේ කැමරාවෙන් fucking hell
Mother Molly was sent to bed without dinner by her mother and decided to eat various non-edibles until dying in her bed. A food poison එක නිසා තමයි එයාට මේක මැවිලා පෙන්නෙන්නේ මැරෙන්න කලින්. Really messed up if you think about it. I don't know. Ah, fuck. What the hell? Udah ini apa nih? Battery dia lah bang, ini off ni. කොහොමද මම? ඒක බලන්නේ කොහොමද? යාළුවනේ මොලීව මේ මොලීට කන්න දුන්නේ නැහැ නේ යාගේ අම්මා. අර ඊඩි කන්න දීලා නැතුවනේ මෙයා හිටියේ. ඊට පස්සේ ගිහිල්ලා අනම්මන ජරාව කෑමනේ ටූත් පේස්ට් ගිල්ලුවා. අර සතා මොකෙද්ද මන් දන්නේ නැහැ මේ කූඩු හිටපු සතාගේ කැරට් අලයක් කෑවා. ඒව කෑවට පස්සේ ෆුඩ් පොයිසන් වෙලාවලු මෙයාට. ඒකෙන් තමයි මැරෙලා තියෙන්නේ. එයා මැරෙන්න කලින් මේ දැකපු දේවල් තමයි මෙයා මේ ලියලා තියෙන්නේ මං හිතන්නේ. Right. That's messed up, man. Already. මේ ඊඩි කියන ගෑණි තමයි ඔක්කොම මේ පලි. I got the sense Edie had spent a lot of time here before my mom sealed the doors. මේ දොරවල් දැන් සීල් කරලා තියෙන්නේ මොකද දැන් මෙයා නැහැ නේද මැරිලා. අපි කොහොම හරි අස්සන රින්ග් ගලයි මෙතනට. Molly's gerbil had a tiny bedroom with its own even tinier gerbil cage. ජර්බිල් කියන්නේ මොකක්ද යාළුවනේ මීයක් වගේද? මේ එහෙම ඇත්ති තව මේ කූඩුවක් හදලා මේක ඇතුළෙත් 3D model එක. I can't describe it, but I felt like some part of Molly was still here. Right, මොලි තාමත් ජීවතුන් අතර ඉන්නා වගේ මෙයාට දැනෙනවලු මෙතන. What else? ජර්බිල් කියන්නේ හැම්ස්ටර් කෙනෙක්ද? තාමත් බලන්න තින් මෙතන. අයගේ බෝඩ්රෝප් එකේ තමයි අර මේ පැසේජ් එක තිබිලා තියෙන්නේ නේ. අපි රින්ගන් ආවේ. අමුතු ගේම් එක. yes. මම මෙතනින් යන්න පුළුවන්. This will be obvious later, but my mom never told me any of these stories. Edie would have, but Mom didn't like bringing up the past. එයාගේ අම්මා When we adopted a stray kitten, she was the one who named it Molly. එයාගේ අම්මා කවදාකවත් මේ කතා එයාට කියලා නැහැලු. ඒ කියන්නේ මේ මොලීගේ කතා අනම්මනම් මොනවත් කියලා නැහැලු. හැබැයි අර මීයාචම්ම නම් හැමම කැමැත්තෙන් කියයිලු ඒව. ඇයි දන්නේ අපිට පස්සේ තේරෙයි කියලා කියනවා මෙයාම. මම මෙතන අතන මේ ලිවිං රූම් එක මෙතන තියෙන්නේ වොයිස් විස්සල් දැක්කේ. පූසෙක් හම්බුනලු ස්ට්‍රේ කැට් කෙනෙක්. එයාට නම දැම්මේ මොලී කියලාලු. හැබැයි අම්මම මොලී කියන්නේ එතකොට එයාගේ අම්මගේ ආච්චම්ම කෙනෙක්. right නේ අම්මගේ ආච්චම්ම කෙනෙක් යාළුවනේ. ඔව් අම්මගේ ආච්චම්ම කෙනෙක්. නෑ ආච්චම්මගේ නෙමෙයි නැන්ද කෙනෙක්. sorry අම්මගේ නැන්ද කෙනෙක්. I spent a lot of time in Great Grandma Edie's room. මේ තියෙන්නේ ඊඩිගේ කාමරය. We got along, මියා it was a ආච්චම්මගේ good place to hide from my mom. මේ මියා ආච්චම්මගේ කාමරේ මේ අම්මත් එක්ක රණ්ඩුව නම් කරා මේ කාමරේට ලැවිලා හැංගෙන්නේ. හැබැයි එයා ඒ ආච්චම්මම තමයි පොඩ්ඩක් කේස්. Her room was like a museum. හැමතැනම පොත් තියෙනවා, කුරුළු කුඩු තියෙනවා. kind of weird man. For 500 years, the Finches have been famous throughout Norway for their fortune and misfortune.
මේ නෝවේ ඉන්නේ යාළුනේ. නෝවේ වල යන්නේ. මුන්ට සල්ලි දෙන නිසා අවුරුදු 500ක් තිස්සම පට්ට ප්‍රසිද්ධයිලු. මිස් ෆෝචුන් ගැනත් කියනවා. ඕෆ් නෝ. ඕඩින් කියන නම තියෙන එක තමයි මං හිතුවේ ෆක්. internal temperature high allow it to cool කියන boys කැමරා එක පොඩ්ඩක් මම ඕෆ් කරන්නද? ඔයාලට කැමරා එක ඕනමද? temperature hot කියලා කියනවා. heat වෙනවා කැමරා එක. කැමරා එක අවශ්‍යයිද? second cam එක දාන්න පුළුවන්. hold on. ඒ overheat වෙන්නේ දන්නේ නේද? hold on boys, second cam එක දාන්න. second camera කළුවරයි හැබැයි. දැන් චුට්ට වෙලාවකින් ආයෙමත් දාන්න පුළුවන් වෙයි මේන් කැම් එක. Okay. Tape ne danta. Hoi. Sama wenna ඕනේ. මේ මුන් නෝර්වේ වල ඉන්නේ ඒක අර ඕඩින් කියලා එකකුත් හිටියේ. Odin Finch buries the latest victims of the family curse, his wife Ingeborg and their newborn son, Johan. Johan. Odin Finch කියන්නේ මං හිතන්නේ මහා සීයා. right? මේ ඉන්නේ Odin. මහා සීයා තමයි මං හිතන්නේ Odin කියන්නේ. මේ 1917 ඉපදුනා නම් මේ 1880 ඉපදිලා තියෙන්නේ. මහා සීයා වගේ තමයි. ඉන්ගෙබෝග් කියන Odinගේ වයිෆ්ද කොහෙද? On January 7th, 1937, he set sail with his family and his house, hoping to leave the curse behind. What curse? But 40-foot waves off the coast of Washington send the house and Odin to the bottom of the sea. Odin's daughter Edie, with husband Sven and baby Molly, step ashore on their new home, Orcas Island. දැක්කද යාළුනේ ඕඩින්ගේ දුව තමයි ඊඩි අර මීයාච්චම හරිද? ඒගොල්ලෝ මේ බෝට්ටුවේ යද්දී එකපාරටම කුණාටුවක් ඇවිල්ලා ඊට පස්සේ තමයි මෙතනට ඇවිල්ලා තියෙන්නේ. මං හිතන්නේ. Odin Finch is the first to be buried in the new family cemetery. අලුත් family cemetery එකේ පළවෙනියට වලකලා තින්නේ මෙයාව ඕඩින්ව. His daughter Edie is already dreaming of a new Finch house. Okay. right. යාළුවනේ ඕඩින් සහ එයාගේ වයිෆ් බෝට්ටුවෙන් කොහෙද ගමනක් යද්දී Whatever's wrong with this family, it goes back a long ways. මොකක් හරි කර්ස් එකක් තිබිලා තියෙනවලු ඒගොල්ලොන්ට. මම වැරදිලා අර කැමරේ දිහා බලනවා. මොකක් හරි කර්ස් එකක් තිබිලා තියෙනවලු. ওই කැම් එක අවුල් වගේ පේන්නේ මට විතර. කැම් එක අවුල් කියන්නේ ඉතින් මේ කැම් එක මේ සෙකන්ඩ් කැම් එක එකයි ලැග් වෙන්නේ. හරිද මේ ඕඩින් කියන්නේ මහා සීයා. ඒ කියන්නේ ෆැමිලි ට්‍රී එකේ දැන්ට අපිට දන්න
පළවෙනි ජෙනරේෂන් එක ඒගොල්ලොන්ට මොකක් හරි කර්ස් එකක් තිබිලා තියෙනවා. ඒගොල්ලෝ ඊට පස්සේ ඒ කර්ස් එකෙන් බේරෙන්න කොයි හරි යන්න හදද්දි මේ වෙන පැත්තකට කුණාටුවක් ඇවිල්ලා ඒගොල්ලෝ ගහගෙන ගිහිල්ලා මෙන්න මේ අයිලන්ඩ් එකට ඇවිත් තියෙනවා. දැන් අපි ඉන්නේ අයිලන්ඩ් එකට මම හිතන්නේ. මෙහාට ආවට පස්සේ එයාගේ දුව තමයි අපේ මීයාච්චම්ම ඊඩිගේ ප්ලෑන්ස් තිබිලා තියෙනවා මෙහෙ ගයක් ගහන්න. ඒක තමයි මම ගහලා තියෙන ගේ. හරිද? අර අමුතු තට්ටු කීපයකට ගහපු ගේ. දැන් අපි ඕඩින්ගේ ස්ටෝරි එකත් කවර් කරා. රයිට්? අපිට තියෙනවා මම හිතන්නේ එක එකගේ ස්ටෝරිස් කවර් කරන්න එහෙම. Even in her 90s, sometimes Edie seemed a lot younger than my mother. මියාච්චම්මගේ 90 ගණන් වල වයස ඉද්දිත් ඒ කියන්නේ වයස 90 වෙද්දිත් එයා තරුණ පාටයිලු අම්මා වගේ. මේ තියෙන අර අමුතු රූම් එක. The only trace Grandpa Sam's first wife Kay left on the house was the pink bathroom. Only trace Grandpa Sam's It was first a pretty wife. big trace. Okay. First wife K. සෑම්ගේ ෆස්ට් වයිෆ් කේ අපේ සීයා කේ හරිද මෙයා එයාගේ ෆස්ට් වයිෆ් තමයි කේ කියන්නේ එයාගේ රූම් එකලු මේක මෙතනත් ඇතුළට දාන්න පුළුවන් There's a secret in this bathroom by Sven and Edith Finch There's a secret in this bathroom. අඩ මේ පොත් පට්ටා මට ඉස්සර මාර ආසාවක් තිබ්බා මේ වගේ පොත් ගන්න. මම ඉස්සර අපේ අම්මලාට වද දුන්නා මට මේ වගේ පොතක් ඕනි කියලා. කොහමද හම්බුණාද කොහෙද පොතක්? මේ වගේ අර අමුතු 3D effects තියෙන අනම්මන කෑලි උඩින් පයින් අනම්මන. එහාට මෙහාට ගන්න පුළුවන් S බෝලේ එහෙම බෝලේ එහාට මෙහාට කරන්න පුළුවන් එහෙම තියෙන්නේ. වෙන මොකක් හරි ගහමුකෝ මේක කම්මැලිලු. අද වෙන මොනවත් ගහන්න බලමු ඉතින් බොයිස් මේක දැන් ගහමු දිගට ගහන්න ගත්තු එක. මේක පට්ට ලස්සනලු ස්ටෝරි එක. ඔයගොල්ලන්ට කම්මැලි වෙන්නේ ඇයි ඉතින්? හැමතිස්සම හොර ඒවා හොයන්න නැතුව මේ වගේ දේවලුත් අපි ගහමු පොඩ්ඩක්. Devan Fernando stars 50 කියලා. Thank you Devan Fernando. Thank you. Respect. It's in the last place you would look. It's in the last place you would look. Okay. It isn't in the cupboard. military helmet එකක් කවරුට. මේ ගේම් එකේ reviews overwhelmingly positive. ඒ කියන්නේ It's පට්ටම hidden in හොඳයි. this book. එනිසා will give it a try man. මේ තියෙන්නේ මේ පොතේ හංගල තියෙන්නේ. මට උඩු. මෙන්න යාළුවනේ. හොර කාමරයක්. මේක ගාමු. ඒක තමයි අපි මේක ගාමු. Sven gave Sam an old camera he'd refurbished. He never put it down. ස්වෙන් සෑම්ට දීලලු පරණ කැමරා එකක්. මේ තියෙන්නේ ඒක තමයි. මෙතන යාළුවනේ අර ඩාර්ක් රූම් නේ දේවල් ටික නැත්නම් රෙඩ් රූම්ද? මේ අර ෆොටෝග්‍රැෆර්ස් ලගේ ඒ දවස්වල ෆොටෝස් ක්ලීන් කරන්න අර අපි ගහුව තව ගේම් එකක් තිබ්බා. මේක මාතා හිටපු ගේම් එකේද කොහෙද? මේ කළුවර කාමරයක් ඕනනේ. මිල්ටන් මේ මිල්ටන් මෙතනටත් ඇවිල්ලාද කොහෙද යාළුවනේ? අම්මට සිරි ඉන්ට්‍රෙස්ටිං රූම් බස් ලයිට් එකක් ඉන්නවා. මු ස්පේස් එක්ස්ප්ලෝරේෂන් එකේ සීන් එක ඉදලා තියෙන්නේ. ෆෝට් සෑම් ෆෝට් කැල්වින් යාළුවනේ මේ කාමරේ තමයි අපි ඉස්සෙල්ලා දැක්කේ. අතන එළිය දැන් මතකයි නේද උගලන්ට? මේ කාමරේ මේ අපි දැක්කේ මේ සෑම් කැල්වින්ගේ රූම් එකේ හිටියා කියලා සෑහෙන කාලයක්. ටු කමාන්ඩ් සෙන්ටර්. අඩෝ පට්ට ලස්සනයි කොයි කාමරේ නා. අඩෝ ඒක පට්ට ඉන්ට්‍රෙස්ටිං කාමරයක් බං. මේ බලංකො ටු කමාන්ඩ් සෙන්ටර් and then to the command center. මේ උඩ තියෙන වෙනම කමාන්ඩ් සෙන්ටර් එමුගේ කාමරේ හදලා. පට්ට ලස්සනයි ඒ කාමරය. මෙයා මැරිලානේ කැල්වින් පොඩි කාලේ මැරිලා මං හිතන්නේ. ඒකයි මෙතන වහලා තියෙන්නේ. ඊට පස්සේ ෆෝට් සෑම් එකේ සෑම් සීයා තනියෙන් ජීවත් වෙලා තියෙනවා. බලමු සෑම් කොච්චරක් කල් ජීවත් වුණාද? 1950 ඉඳන් 1983 වෙනකල්. 60 70 80 අවුරුදු 33ක් වෙනකල් ජීවත් වෙලා තියෙනවා මෙයා. එයාගේ සහෝදරයා අවුරුදු 11 ජීවත් වෙලා තියෙන්නේ. කැල්වින්.
right. I knew Grandpa Sam had a twin, twin කෙනෙක් boys. and that he never talked about him. ඒක තමයි එක කාමරේ ජීවත් වෙලා තියෙන ඒ දෙන්නා. සෑම්ගේ ට්වින් තමයි කැල්වින් කියන්නේ. I guess my grandpa didn't like history any more than my mom did. එයත් විස්තර කියලා නෑලු මොනවත් අතීතය ගැන. ඒ කියන්නේ මෙයාගේ සීයා සෑම් මොනවත් කියලා නෑලු විස්තර. අඩෝ ලස්සන memorable How I want to remember my brother by Sam memory Finch. එක. The thing I remember is that when he made up his mind, that was it. Hold on boys. දැන් කැමරා එක දාන්න පුළුවන්. Why? I can't understand. අපි දැන් යන්නේ සෑම්ගේ ස්ටෝරියට. හරිද? අපි දැන් සෑම්ගේ ස්ටෝරිය තමයි මේ බලන්නේ. කොහොමද මම? එහෙම බලන්නේ කොහොමද? Hold on. Right. Okay. අද ෆෝර්ට්නයිට් කොන්සර්ට් නේද? අද නේ බයි එක හෙට තියෙන්නේ. සන්ඩේ පාන්දර 12 මාරට වගේ අපිට සෙට් වෙන්නේ ඒක. right. අපි සෑම් සීයාගේ ස්ටෝරිය දැන් බලන්න. යාගේ ට්වින් තමයි කැල්වින් කියන්නේ. කැල්වින් මැරිලා තියෙන අවුරුදු 11 දී. සෑම්ට යාගේ සහෝදරයාව ට්වින් බ්‍රදර්ව මතක් වෙන්න ඕන විදිහ තමයි මේ බලන්නේ. And he did. කැල්වින් කියලා තියෙනවා තවත් මෂ්රූම් එකක් කන කලින් මැරෙනවා He කියලා. swore we'd never be afraid again. And he wasn't. I think Calvin always wanted to fly. මේ අපි දැන් සෑම්ගේ ස්ටෝරිය බොයිස් එයාගේ පර්ස්පෙක්ටිව් එකෙන් බලන්නේ. Calvin, dinner's ready. Coming. right සෑම්ටයි කැල්වින්ටයි අඩ ගැහුවේ. එහා පැත්තේ කැල්වින් ඉන්නවද කොහෙද? බාබරාගේ මල ගෙදරදී මේ දෙන්න පොරොන්දුනාලු ආයි නම් කාටවත් බය වෙන්නේ නැහැ කියලා. බාබරා කියන්නේ මෙයාලගේ සහෝදරිය. හරිද මේ දෙන්නගෙම. දැන් අම්මා කන්න එන්න කියලා මම කකුලට මොනවා හරි වෙලා තියෙනවා. මේ කකුල කැඩිලා තියෙනවා. ඔළුව කරගෙන බයින බැරිද? පොඩේ. අපි තමා කැල්වින්. අපි කැල්වින්ද? සෑම් ගියා කන්න කැල්වින් ගියේ නෑ. අර කකුලේ ගහලා තියෙන කැල්වින් කියලා. කැල්වින් කියන එක ගහලා තියෙන. සෑම් කකුල නෑ වෝල්ට් කියලා ගහලා තින්නේ. මේ සෑම් කාරේ අපිව දාලා ගියානේ බා. අයියෙන් පදින්නත් තියන්නේ. මොනා නැතත් මුන්ගේ මේ ලෑන්ඩ් එක බට ලස්සනය. Made up his mind to do it. But that day finally I made told up his him going mind to around was do it. impossible. What? Maybe if I hadn't said that. මේ මූ මෝඩට වැඩක් try කරන්න යන්නේ මූ. Calvin, I'm not gonna tell you again. මේ මූ ඔන්ජිල්ලාවට කරගෙන හදන යාළුවනේ. සෑම් කාරයා ඔට්ටුවක් දාලාද කොහෙද? කැල්වින් කාරයා මේ ඔට්ටුව කරන්න යනවා දැන්. මුන් පොරොන්දුත් තුමාරුනේ බය වෙන්නේ නැහැ කියලා බාබාරගේ මේ ෆියුනරල් එකේදී ආයි මොනටත්. හරි BS. මුන්ට ටැක් බා මුන්ගේ පවුලට. Maybe if the wind hadn't picked up, Maybe if the wind hadn't picked up. then maybe he'd still be here. But I doubt it. I think my he'd God, already made up his mind. Oh my god, man. Oh my god, man. Fuck That's this what I want to kid. remember about my brother. මූගේ කකුලත් කඩාගෙන ඌ පිස්සු ගෙනවා. සෑම්ට කැල්වින මතක් වෙන්න ඕනේ. හුලක වේගේ අඩු වෙලා තිබ්බලා. අම්මට හුරු අම්මා. The day he made up his mind to fly. And he did.
Calvin's story felt strangely familiar. When I was younger, I remember trying to do the exact same thing. Holy shit, bro. මේ ඊඩිතුත් පොඩි කාලේ මේ try කරලා තියනවලු මේක කරන්න. මේ නිසා පොඩ්ඩක් කැල්වින් ෆැමිලියලු. යකෝ මාත් try කරලා තියනවා බං. යකෝ දැන් අපි කරාම නම් ඩේන්ජරස් වෙන්නේ අපි කියලා කොහෙද වදී කියලා. දැන් මූ කරලා තියෙන දඩ බං අතහැරියොත් එන්නේ විසික් කියන්නේ මූතර ගෙලින්නම. මෝඩයගේ එක්සිරාටම ට්‍රැක් කරපු ෆැමිලි එකක්. ඒ කියන්නේ සතිය කියන්නේ බලන්න. මේ හැබැයි කවුද කැල්වින්ටයි සෑම්ටයි දෙන්නටම ආසාව තිබිලා තියෙන්නේ කොහොම හරි ඇස්ට්‍රොනොට් සීන් එකේ ඉන්නේ පියාඹන සීන් එකේ නේ. ඒ නිසා understandable but that was stupid as if. මේ හෙල්මට් උත් දාලා තියෙන්නේ ලස්සන මේකක් හදලා තියෙන හැබැයි memorable scene එකක් මුට. මොකද්ද බයි එකට කියන්නේ මොකද්ද ඒ වලට කියන්නේ memorable නෙමෙයි මොකක් හරි වචනයක් තියෙන එකට. ඌ නිකන් Calvin went flying forever වගේ scene එකක් තියෙනවා. After the funeral, Edie roped off Calvin's half of the room. Shanudri, you have 340 B points? The fuck, Shanudri මගේ live බලනවද? Memorial අන්න හරි memorial යනුනේ. මේ කැල්වින් මැරුණට පස්සේ සෑම් සීයා කාමරෙන් භාගයක් වහලා දැම්මලු. මේක වහලා ඊට පස්සේ මෙතන කමාන්ඩ් සෙන්ටර් එකත් වහලා දාලා. Sam enlisted at 18 and never set foot in the room again. සෑම් සීයා අවුරුදු 18 දී ආමි එකට ගිහිල්ලාලු යාළුවනේ. ඒක තමයි ඉස්සෙල්ලා අපිට හෙල්මට් එකක් එකපාරටම පෙවුනේ නිකන් යුද හෙල්මට් එකක් දාගන්නවා සෑම් සීයා. ඒකෙන් පස්සේ ආයෙමත් සෑම් සීයා මේ කාමරේට ඇවිල්ලා නැහැලු. මම හිතන්නේ ගැලීමම බැරක්ස් වල ඉඳලා තියෙන. ඊට පස්සේ එයාට අවුරුදු 32ක් වුණාට පස්සේ මැරිලා තියෙන සීන් එකක් තියෙනවා. මාර්ගයක් හැබැයි මම මවුස් එක මේම කරන්න ඕනේ උඩ යන්නේ. The passages were a pretty tight fit. They'd obviously been built for smaller hands and bellies. බලන්නේ කොහොමද? මෙහෙටද යන්නේ හරියටද? අර ටෙම්බර් මුලින්ම මේ මිල්ටන්ගේ සයින් එක මෙතනක් තියෙනවා අම්මට උඩ. මේ සාලේට දුක අපි ආවේ. I always thought of Barbara as a child star. නෑ බාබරා කාමරේ යාළුවනේ. යාළුවනේ අපි බාබරා කාමරේට ආවේ. අපි ඉස්සෙල්ලා කතා වුණා බාබරා තමයි මේ පවුලේ ඉන්න නිකන් අයිකන් එක. එයා ප්‍රසිද්ධ චයිල්ඩ් ඇක්ට්‍රස් කෙනෙක්. බිග්ෆුට් කියන කතාව විදලා තියෙනවා. එයා කාමරේට අපි ඇවිල්ලා ඉන්න අපි බලමු එයාගේ ස්ටෝරිය කොයි වගේද කියලා. බාබරා කියන්නේ යාළුවනේ අපේ සෑම් සීයාගේ කැල්වින් සීයාගේ සහෝදරිය. හරිද? රයිට්. එයාත් මැරිලා තියෙනවා. එයා මරුණට පස්සේ තමයි අරගොල්ලෝ ඒගොල්ලෝගේ එයාගේ ෆියුනරල් එකේදී පොරොන්දු වෙලා තින්නේ ආයි නම් අපි මොනවටත් බය වෙන්නේ නැහැ කියලා. රයිට්. එයා 1960 දී මැරිලා තියෙන බාබරා. ඊට පස්සේ කැල්වින් සීයා අවුරුද්දක් ගිහිල්ලා මැරිලා 1961 දී. I never thought about how hard it must have been for her afterwards. Happy birthday Barbara. කේක් එකකුත් තියෙනවා. යාළුවනේ මෙයා ඉදලා තියන්නේ අර ෆැන්සි සීන් එකේ. මේ ඇඩ්‍රස් එකේ මෙහෙනම ෆැන්සි මේ මේ ඩයිනර් සූට් එකක්. පෙනිලොප්ස් ඩයිනර්. ලස්සන ගවුමක් තියෙනවා. බාබරාගෙත් තියෙනවා අර වගේ මෙමෝරියල් එකක්. Dreadful stories.
guest starring Of all Barbara the stories people wrote Finch. about Barbara's death, I'm surprised Edie saved this one. ඊ මේ මියාචාම මේක විතරක් තියාගෙන ඉඳලා තියනවලු මේ ඇයි දන්නේ බලමු. Right, අපි දැන් බාබාරාගේ story. With another ghastly tale inspired by America's most unfortunate family. I'm calling it The Surprise Ending of Barbara Finch. අම්මට සී. As a child star, Barbara was famous for her scream. Now at 16, she was all washed up. A has-been. But in a lucky break, she'd been asked to perform her signature scream at a local convention for monster movie fans. It was just to boost her career. Unfortunately, her scream hadn't aged well. Getting better. I think you just need the right motivation. Her biggest fan and current boyfriend, Rick, was about to demonstrate when... Now that was a great scream. It was Barbara's father, Sven. He'd slipped into a table saw and had to be rushed to the emergency room. So Barbara අම්මට සී. අත got කපාගෙන. stuck babysitting her youngest brother, Walter. Her convention comeback was cancelled. Okay, I'm hearing frustration, but I'm not hearing terror. What if I tried... A gang of hoodlums in Halloween masks have been terrorizing... යාළුවනේ redeems දාන්න එපා. story එක explain කරද්දී. story එක explain කරද්දී redeems දැම්මම story එක අහගන්න බෑනේ. ඩිල්ෂාන් කරු සානක ප්‍රසාද් CS ස්ටාර් දාන්න එපා රෙඩීම්ස් ස්ටෝරි එක යද්දි බොයිස්. එතකොට වැඩක් නැහැ නේ කතා අහගන්න වෙන්නේ. මට තේරුම් කරන්නත් බෑ ඊට පස්සේ ඔයගොල්ලන්ට හරිද? Island tonight. Police are urging residents to... That came from the basement. You're right! Also, I loved your delivery on that. Why is your basement door locked? Because my dad likes making puzzles and secret passages. There's a key hidden in the music box. The secret is to keep winding and winding until finally the key comes out. Thanks, babe. I'll be back in a sec. මේ අර අතන පල්ලෙහා තිබ්බ මියුසික් බොක්ස් එක බොයිස්. 5 minutes later, Rick hadn't returned. So Barbara went to look for him, right on cue. She reached for the music box. right. අපිට දැන් මෙතන ඉන්ටරැක්ට් කරන්න තියෙන්නේ. යාළුවනේ මේ මෙතන බාබාරාගේ ස්ටෝරි එක කියන්නේ redeems අයින් කරාමකෝ මම අයින් කරා බං. ඒත් එනවා ඒකේ මම බැලුවේ. අර මේ මැදින් එන redeems ටික අයින් කරා. අර පරණ redeems ටික විතරක් වැඩ කරනවා. ඒකත් අයින් කරන්න පුළුවන්. ඒක අයින් කරන එකත් වෙලා යනවා බං. අවුරුන්නේ. කොහොම හරි බාබරා අර චයිල්ඩ් ස්ටාර් කෙනෙක්නේ. එයා අර බිග් ෆුට් කියන කතාවේදී එයා රඟපෑවේ. ඒකෙදි එයා අර සිග්නේචර් ස්ක්‍රීම් එක එයාට තිබිලා තියෙනවා. ගමක් කරේ එන සිග්නේචර් ස්ක්‍රීම් එක ඉස්සලා පෙන්නුවේ. එයා ඒක ලොකු වෙද්දී ඒ ස්ක්‍රීම් එක එයාගේ එහෙම නතර කියන්නේ ඉස්සර වගේ ලස්සනට ඇවිල්ලා නැහැ. මොකද ලොකු වෙද්දී වොයිස් එක වෙනස් වෙනානේ. පස්සේ එයාගේ biggest fan and boyfriend at that time රික් කියලා එකෙක් එයාට කියලා දීලා තියෙනලු අලුතෙන් ස්ක්‍රීම් එක කොහොමද හොදර කරන්නේ. එහෙම සීන් එකක් කොහමරි එයාට ආයෙමත් perform කරන්න chance එකක් හම්බෙලා තියෙනවා මොකක් හරි party එකකදී. ඒ party එකේදී perform කරන්න තමයි practice වෙලා තියෙන්නේ. හැබැයි එයාට ඒකට යන්න බැරි වෙලා තියෙනලු. එයාගේ තාත්තා බාබරාගේ තාත්තා අත කපාගෙන තියෙන මැෂින් එකකට. බාබරාගේ තාත්තා කවුද boys? මෙයා ස්වෙන් හරිද? ඒ කියන්නේ මීසියා අත කපාගෙන තියෙනලු. ඊට පස්සේ තාත්තා ඉන්ජර්ඩ් වුණාට පස්සේ බාබරාට තමයි
පවුලේ බාලයා ඒ කියන්නේ වෝල්ටව පොඩි මල්ලිව බලාගන්න වෙලා තියෙන. ඒ නිසා එයාට යන්නත් හම්බෙලා නැහැලු ඒ කොන්සර්ට් අනම්මනම් වලට ඊට පස්සේ. පස්සේ මොකක් හරි ඊටු ටික මට හරියට තේරුන්නේ නැහැ. රික් කාර්යයට මොකක් හරි මෙයා කියලා දෙනවලු මේ මියුසික් බොක්ස් එකක් තියෙනවා. ඒ මියුසික් බොක්ස් එක අරින්න කියලා. මොකක් හරි යතුරු දීලා තියෙනවලු. දැන් බලමු මොකක්ද දෙන්නේ කියලා. අපි දැන් මේ මියුසික් බොක්ස් එකට ඇවිත් තියෙන්නේ. අපි මේක ඉස්සෙල්ලා ඇදී ඔයාලට මතක ඇති. And as she wound the key, she listened for Rick, but the house was silent. මම මේක දැම්මට පස්සේ මෙයා රික්ව හොයාගෙන ඇවිල්ලා තියෙන මෙතනට ඒත් රික් නැහැලු. එයාට යතුරක් දුන්නලු රික්ට දැන් රික් නැහැලු හොයාගන්න. හරි. ඒක යතුරක් තිබිලා තියෙන්නේ බා. අම්මට හොඩු යකෝ මෙතනත් අපිට බ්‍රේක් ගන්න තියඩෝ පාටේ යෝ. Are you okay? This isn't funny. යාළුවනේ අපේ බොයිෆ්‍රෙන්ඩ් අපි මේ හොයන්න ඇවිල්ලා තියෙන්නේ. අපේ කියන්නේ මේ බාබරාගේ. She found Rick's crutch and imagined the worst. රික්ගේ ක්‍රච් එක හම්බෙලවලු. රික් ඒ කියන්නේ නොන්ඩි ගාලා ඉඳලා තියෙන්නේ. අම්මට මේ ඇත්ත ස්ටෝරියද නැත්තම් ෆික්ෂන් කතාවද මන්දන? බාබරා ගැන මේ හොයි The gang's leader is the infamous Hookman killer, Dr. Carl Hamill, who impaled and then ate his family 10 years ago tonight. Gang's leader is the infamous Hookman killer Dr. Carl Hamill, who impaled and then ate his family 10 years ago tonight. Huh? The old fridge rattled and grew still. අම්මට අවුඩු මේ යකා ගොන් අදගෙන පලයන්න බොන්ක්. ඇද්ද රික් පරයා. Barb, relax. I was just trying to scare you to help you find your scream. ලොල්. I'm not scared, Rick. I'm furious. Then act furious. All I'm getting from you now is that you're hurt and confused and She threw him out, but she kept a little something to remember him by. Barb, ක්‍රච් එක. have you seen my other crutch? And she was still holding it when she fell asleep watching the late picture show. Hours later... Barbara! Walter, what's going on up there? අන්න එයාගේ මල්ලි වෝල්ට. Okay, I'm coming up, but if this is a trick, you're dead, Walter. යාළුවනේ මේ මෙයාගේ බොයිෆ්‍රෙන්ඩ් මෙයාට නෑ ප්‍රෑන්ක් එකක් කරගලා තිබ්බ රික් කාර්යය හරිද? ඒක කරලා තියෙන්නේ මෙයාගේ අර සිග්නේචර් ස්ක්‍රීන් එකයි මත එළියට ගන්න මෙයාව බය කරලා. ඒත් දැන් මෙයා බයට ඇහැල්ලු. ඉතින් මේ ගේට මල පැනලා මේ ඌ අනිත නොන්ඩි ගහ ඩයිල්ලා ක්‍රචස් දෙකකින් ඌගේ ක්‍රච් එකකුත් මෙයා තියාගෙන ඌ එළවල ගෙදරින්. පස්සේ දැන් මෙයාගේ මල්ලි බාබරාගේ මල්ලි වෝල්ටරයා කෑ ගැහුව එකපාරටම මෙයා නිදාගෙන ඉද්දි. මේ දන්නේ නෑ බලන්න. Meeting Walter ya kamer. Walter? Are you there? Walter had vanished, but his bedside radio was still on. Orcas Island police describe the man as 6 feet tall, with a steel hook for a hand. Residents are urged to lock all doors and windows and notify the police of any suspicious activity. Ammata. Barbara turned, saw the hook man, and was speechless. He was quite smashing. He couldn't get enough of Barbara. There's gotta be another way out of here. ඒ මට පොඩ්ඩක් කන්ෆියුස්ඩ් යාළුවනේ. යාළුවනේ මේ අත කැපිලා හිටියේ දැන් කවුද? අර මෙයාගේ තාත්තා නේද? දැන් වෝල්ටරයත් මිසින්. හරිද? වෝල්ටරය කොයි ගිහිල්ලාද දන්නේ නැහැ. පිටිපස්සෙන් හුක් එකක් දාගත්තු අතර හුක් එකක් දාගත්තු ඩයල් එකක් ඇවිත් තියෙනවා මෙතනට. මම ඉස්සෙල්ලා දැනන් හිටියේ හුක් එකක් මේ අත කැපිලා හිටියේ අපේ
තාත්තා She played her part beautifully. මම ෂේප් එකේ මොලීගේ කාමරේට ගියා. මොලී කියන්නේ යාළුවනේ එයාගේ සහෝදරිය බාබරාගේ. Molly's door hadn't been opened in years. The hinges grown. මෙයා පට්ට බ්‍රේව්වා. ඊ අපි ගෙව්වේ මේ අර ගේම්ස් වල නම් පැනල යන එක නේ කරේ. මෙයා යනවා ගෙලින්ම ගහන්න ඔන්න බලන්න. යාළුවනේ ගහන්නයි යන්නේ. අපි ගාපු ඊයේ ෆියස් ටු ෆැතම් වල නම් දුවන එක කරේ. මෙන්න මෙයා බ්‍රේව් ලේඩි කෙනෙක් යාළුවනේ. යා බාබරා කෙලින්ම ගිහිල්ලා පරණ ගණ බොක් අම්මට. It wasn't moving, but she sensed the story might not be over yet. යාළුවනේ ඌ වැටුණා. පල්ලෙට ගිහින් බලමු මොනවද දන්නේ උනේ. ගෑන් ලීඩර් කෙනෙක් ඉන්නේ රේඩියෝ එකේ කිව්වා. එහෙම සීන් එකක් කිව්වා තමයි. ඒත් අර අපේ තාත් මේ කවුද තාත්තගේ තතක් කැපුණා කියලා කිව්වනේ මං බැලුවේ ඌද කියලා. ඒකට මේකට රෙලෙවන්ට් නැතුව ඇතිනේ. අම්මට සිරි පොර මිසින්. Had vanished. She listened for his breathing, but all she heard was පොලිසියද? හුක්මෑන් පැනලා ගිහලා යාළුවනේ දොරට කවුරු බෙල් එක ගහන ගිහින් බලමු. at the door. She heard whispering. It was coming from inside the house. ගේ ඇතුලෙන් රහස් කියනවා වගේ ඇහෙනවලු පිටිපස්සෙන් කවුද එනවා කවුද දෙන්නෙක් එනවා. Oh dear. What the fuck? The monsters had come to surprise her. For Barbara, it was a dream come true. Yay! Then she saw what kind of monsters they were, and she realized what was about to happen. Next level surprise birthday ගන්න. Famous. And with her final breath, Barbara Finch gave the performance of her life. I wasn't there myself, but I hear Barbara I can't understand. was magnificent. Poor girl. She had a taste for stardom. But unfortunately, so did her fans. Of course, the police blamed it all on poor Rick, who disappeared the same night. And little Walter, hiding under his bed the whole time. He took it all pretty hard, but that's another story. As for Barbara, tucked inside the music box was all they ever found of her. Her ear. අම්මට හුරු. Now that's what I call a real eerie tale. Eerie tale. ඒක අම්මට සිරි. Aduh, that was right. Edie told me all Barbara wanted was to be remembered, as absurd as that comic was. Maybe what Edie saw was a happy ending. යාළුවනේ මේක එතන උනේ හරිද? වික්කනේද කියලා ලයිව් එක ගියාද නෑනේ? සචින් මොකද්ද වික්කේ? Just to add context, Barbara ඇත්තටම මැරුණේ අර gang leader ගෙදරට ඇවිල්ලා with his gang. They did the R word to her. අම්මට සිරි and cannibalized. This is the most messed up story for me. They give that hint by she's about to be famous and she have the performance of her life. Okay, lines වලින්. අම්මට සිරි. Really messed up. ෆක් කියන ඇත්තනම සර්ප්‍රයිස් එකක් නෙමෙයි වන් තිබ්බේ. යාළුවනේ එතන උනේ මොකක්ද දන්නවද? ඇත්තනම ගෙදරට අර ගෑන් ලීඩර් කෙනෙක් ගැන රේඩියෝ එකේ ගියා ඔයගොල්ලන්ට අහුණානේ. ඒ ගෑන් ලීඩරයා ඇත්තටම ඌගේ ගෑන් ලීඩරයා ඇත්තටම පැනලා ගිය ඇතුළට හරිද? ඌ පැනලා වෝල්ටර්යාව
මොකක් හරි බය කරලා තිබිලා තියෙනවා වෝල්ටට හැංගිලා ඉඳලා තියෙනවා කොහොම හරි. ඒ කියන්නේ මේ මෙයාගේ පොඩි එකා මේ පොඩි කනේ මේ මල්ලි බාබරාගේ මේ ඊට පස්සේ කොහොම හරි බාබරා ඒ ගැන් ලීඩර් එක ෆයිට් කරලා ඌව පඩිපෙලින් පල්ලෙහාටත් දානවා. දාලා ඉස්සර දොර තට්ටු ගද්දියා යනවා දොර ගාවට ගිහලා ඇරලා බලන්න යද්දිම පිටිපස්සෙන් සද්ද ඇහෙනවා. සෙට් එකක් ඉන්නවා මොන්ස්ටර්ස්ලාගේ මූණවල නම් මනම් දාගෙන. මෙයා හිතන්නේ අර මෙයා ප්‍රැක්ටිස් වෙච්ච සිද්ධියට ඒ කට්ටිය ඇවිල්ලා තියෙන්නේ මෙයාට සර්ප්‍රයිස් එකක් දෙන්න කියලා. මගේ බර්ත්ඩේ දවසේම ඒක වෙලා තියෙන්නේ. මෙයා ඒ නිසා හිතලා තියෙන්නේ මේ කට්ටිය ආතල්ලයක් දෙන්න කියලා. බලද්දී උන් ඇවිල්ලා තියෙන ආතල්ලයක් දෙන්න නෙමෙයි මෙයාව දූෂණය කළා මරන්න. ඒකයි අතනදි කියන්නේ මේ she gave the performance of her life කියලා කිව්වේ කෑ ගහන සද්දෙත් එක්ක. අර එයාගෙන් එක්ස්පෙක්ට් කරපු කෑ ගහilla එයා අන්තිමේදී දීලා තියෙනවා. හැබැයි ඒ දීලා තියෙන්නේ මෙයාව දූෂණය කරලා. අරුන් ටික දූෂණය කරලා මෙයාව මරලා එයාගේ කන කපලා කන දාලා කියලා තියෙන අර පෙට්ටිය ඇස්සේ. Okay. That's messed up, man. ඒක තමයි සිද්ධිය වෙලා තියෙන්නේ. ඒක අර කොමික් එකක් විදියට කියලා තියෙන්නේ මෙයාට සර්ප්‍රයිස් එකක් දෙන්න ඇවිල්ලා මෙයා ඊට පස්සේ සර්ප්‍රයිස් වුණා. ඒකෙන් මෙයා performance of her life එක දුන්නා. And she's about to be famous කතාවක් කිව්වේ ඒකයි. මෙයා මේ මැරිච්ච ස්ටෝරි එක famous නේ. මෙයාට තෝරන්නේ කොහොම හරි කවදා හරි famous වෙන්න. එයා famous වුණා හැබැයි ඒ famous වෙලා තියෙන්නේ අන්තිමේදී මැරුණ එකෙන් පස්සේ මං හිතන්නේ. එයා කලිනුත් අර ෆිල්ම් එකට famous හැබැයි මැරුණ එකෙන් පස්සේ තවත් famous වෙච්ච scene එකක් තියෙන්නේ. බාබාරාගේ ඩෙත් එක ගැන තිබ්බ අනම්මනම් ඔක්කොම posters ඔක්කොම මේ මී ආච්චම්මා ඊඩි විසික් කරලා තියෙනවා. හැබැයි මේක විතරක් තියාගෙන තිබිලා තියෙනවා. ඒකට හේතුව මම හිතන්නේ ඒකේ ස්ටෝරි එකේ අන්තිමේදී එක්ස්ප්ලেইন කරන නිසා මෙයා famous කියලා. Right. Yes, she was raped. Pavwede. She was raped and killed. And එයාගේ කන විතරයි ඉතුරු කරලා තිබිලා තියෙන්නේ. මේ කන තමයි පොතේ බෑක් කවර් එකටත් දාලා තියෙන්නේ මේ. අඩෝ පට්ට ස්ටෝරි ටෙලිං Super storytelling. I guess now I know why Mom didn't like me playing with the music box. එතන පල්ලේ තිබ්බ මියුසික් බොක්ස් එකත් එක්ක අපිට සෙල්ලම් කරන එකට අපේ අම්මා කැමතිලා තියෙන ඒක නිසාලු බොයිස්. මොකද මේ මියුසික් බොක්ස් එකේ කනක් තිබිලා තියෙනවා. Edie's father Odin built the original house. මේ ඕඩින් අපි ඉස්සෙල්ලාගේ ස්ටෝරි එක බලුවා. right දැන් කොහෙටද යන්නේ? රික් තමයි මාට් වෙලා තියෙන All those සිද්ධියට. times I played with the music box and never found the basement key. ආයම් බලන්න මියුසික් බොක්ස් එකට දැන් අපි මෙච්චර කාලයකට මියුසික් බොක්ස් එකෙන් ප්ලේ කරාට අපිට කී එක හම්බුන්නේ නැහැලු. දැන් අපිට දැන් දන්නවනේ සිද්ධිය දැන් හොයාගන්න පුළුවන් වෙයි. මේ රික්ව තමයි මාට් වෙලා තියෙන්නේ සිද්ධියට. ඌ හැබැයි මොනවත් කරපු දෙයක් නැහැලු. A lot of things got left behind in the whirlwind of that last night. නිලක්ෂාන්තියක් කියනවා I was blown away when I played that story for the first time. comic book එකත් එක්ක interact කරන්න තිබ්බ විදිය මරු. මටත් මේ වගේ ගේම් එකක් හදන්න ආසයි ලොල්. අර සිරාට මාත් ෆස්ට් ටයිම් මේ වගේ කොමික් බුක් එකක් ඇතුලේ ගේම් එකක් මේ යන විදිහට මේ දෙයක් එක්ස්පීරියන්ස් කරලා. that's really creative of them. බොස් විශ් එකක් දැම්ම කොල්ලට. කාටද? අද මගේ බර්ත්ඩේ. කාගේද බර්ත්ඩේ? යසිරු දේශාන්. යසිරු දේශාන් happy birthday කොල්ලෝ. happy birthday යසිරු දේශාන්. have a good one කොල්ලෝ. happy birthday boy. Respect, have a good one boy යසිරු. මගදී රූම් එකක් මිස් වුණා නේ. අපිට රූම් එක මිස් වුණාද boys? සෝරෝ දාලා තියෙන. වලින් අපි මියුසික් බොක්ස් එක බලමු. මියුසික් බොක්ස් එක බලමු. අපිට රූම් එක මිස් වුණා නම් පොඩ්ඩක් දාන්න. මේක based on true story ද නෑනේ. නෑ මං හිතන්නේ boys මේක එච්චර සීන් එකක් වෙන්න බෑ. කොහෙද අපිට රූම් එක මිස් වුනේ? අපි මෙච්චර කාලයකට මේ මියුසික් බොක්ස් එකත් එක්ක ප්ලේ කරාට මේකේ යතුරක් තියෙනවා කියලා දැනන් හිටියේ නෑ boys and girls right. දැන් තමයි අපි දැනගත්තේ ඒක.
නිලුක්ෂන් ස්ටඩී කරන්න ගේම් VFX ලු එහෙනම් හදපන් එකක් ෂේප් එකේ I mean කාලයක් අරගෙන හැදුවත් මේ වගේ ගේම් මම නම් හිතන්නේ පාඩුවක් නෑ මොකද it will be very creative and one to add for your portfolio hey දොරට තට්ටු කරේ කවුද එතකොට මං හිතන්නේ දොරට තට්ටු කරේ අරුම්ම වෙන්න ඇතිනේ ඒ ගෑන් එකේම සෙට් එක නැති නිකන් මෙයා ඩිස්ට්‍රැක්ට් කරන්න මෙතනින් තට්ටු කරලා පිටිපස්සෙන් උන් ටික අනිත් උන් ටික ඇවිල්ලා රේප් කරපු සීන් එකක් තියෙන්නේ අපි මෙහාට ගියාද බොයිස් ගියානේ රයිට් බේස්මන්ට් එකට අර අස්සෙන් එද්දි හැරිලා යන දෙපැත්තක් තිබ්බා වගේ මතකයි සෝරෝ කියනවා එතනින් තමයි අපි දෙපැත්ත බෙදෙන්න නැතුව කෙලින්ම ගියාම තමයි බාබරාගේ රූම් එකට ගියේ එතනින් වම්මට හැරුණාට පස්සේ තමයි ආයිමත් බේස්මන්ට් මේ කොරිඩර් එකට ආවේ. දැන් අපි එහෙම තමයි එළියට ආවේ බං. මිස් වුන්නේ නැහැ වෙනමත්. බේස්මන්ට් එකට අපි පළවෙනි වතාවට එන්නේ. අපි කියන්නේ මේ ඊඩිත්. ඊඩිත් නේ නම? yes ඊඩිත්. එයා 1999 උපන් කෙල්ලෙක්. Mom said the basement was off limits. Unless I wanted another tetanus shot. මේ පල්ලෙහා ටෙටනස් සීන් එකක් තිබිලා තියෙනවලු මේ මලකඩ කාලා වගේ ඇත්තේ ඒ නිසා දුවද අපේ අම්මා යන්න එපා කියලාලු පල්ලෙහාට මේ ස්වෙන්ගේ අපේ සීයාගේ වර්ක්ෂොප් එකද කොහෙද මලකඩ කාලා තියෙන මෙතනට ගියොත් එහෙම ආයි ටෙටනස් ෂොට් එකක් ගහගන්න වෙනවා. Sneaked down to the basement once, carrying packages. මියා චම්ම දවසක් පල්ලෙහා බේස්මන්ට් එකට මොනවද පැකේජස් වගේක් උස්සන් යනවා දැකලා තියෙනවලු මෙයා. ඒ කියන්නේ මම බේස්මන්ට් එක තිබ්බ කියලා දැනන් ඉඳලා තියෙනවා. හැබැයි ඒකේ කීයක කොහෙද තිබ්බේ කියලා මම දැනන් ඉඳලා නැහැ. බලද්දි කීයක තිබිලා තින්නේ මෙයා සෙල්ලම් කර කර හිටපු මියුසික් බොක්ස් එකේ. මම හිතලා තින්නේ මියා චම්ම තෑගි හංගන් ඉන්නවා කියලා මෙයාට දෙන්න මේක අස්සේ. මොනවද දන්නේ එතන හංගන් Turned හිටියේ. out she was hiding a lot more than that. What was she hiding? We'll find out. මම හිතන්නේ අපේ ආච්චම්මගේ මියා චම්මගේ ස්ටෝරියට යන්නේ දැන්. I remember asking Mom once about where Walter had gone. අපි අපේ අම්මගෙන් දවසක් ඇහුවා She මතකයිලු said after Barbara died, he got his වෝල්ටර් father මොනවද උනේ basically. කියලා. අම්මා කිව්වලු ඊට පස්සේ බාබරා මැරුණට පස්සේ එයා පැනලා ගියාලු. කොහෙටද මන්ද? If there's a pattern in all these stories, යාළුවනේ මෙතන මේ කෑම අනම්මනම් ප්‍රිසර්ව් කරගන්න මං හිතන්නේ ස්ටෝර් රූම් එකක එකක් තියෙනවා. I think it's that none of us has gotten very far. අපි වෝල්ට්ගේ ස්ටෝරිය මොනවාද ඉගෙන ගත්තා නම් ඒ ඉගෙනගත්තු දේ අපි කවුරුවත් වැඩි දුර ගිහිල්ලා නැහැ කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ වෝල්ට් එක ඉඳලා තියෙන බේස්මන්ට් එකේද කොයිද බොයිස්? බාබරා මැරුණාට පස්සේ වෝල්ටර් යා තමන්ව අයිසොලේට් කරගෙනද කොයිද බේස්මන්ට් එකේ? හොර ඉලෙක්ට්‍රොනික සීන් එකේ ඉඳලා තියෙනවා මේ. මේකක් තියෙනවා අර මොකක්ද ඒකට කියන්නේ මේ සෝල්ඩරින් එකක්. වෝල්ටර් වයසට යනකම් මිදලද කොයිද නේ? මේ Iresh Kavind, thank you stars dear Iresh Kavind, respect, thank you very much. Goodbye everyone. I can't believe I've been down here for 30 years. මට සිරියාලුවනි. වෝල්ටර් සීයා බාබරා මරුණට පස්සේ බේස්මන්ට් එකට ගිහලා අවුරුදු 30ක් විතර ඉඳලා මැරෙනකම්. අනාතෝ ආගන කනද නැහැ. After surviving the shake ඒ කියන්නේ මොකක් හරි මේ භූමිකම්පාවක් කියලාද? යාළුවනේ 1968 ටින් එකක් කපනවා. But after a few days, I settled into a routine. That's what kept me sane. දවස් කීපයක් ගියාට පස්සේ මෝට තේරුම් living for today. දවස් කීපයක් ගියාට පස්සේ මෝට මේක නෝමල් වුණාලු. To be dead tomorrow. හෙට මැරෙන සීන් එක කියලා මෝ හිටියේ. But if you wait long enough, you get used to anything.
මේ දැන් 1976 හරිද? අවුරුද්ද ඉස්සෙල්ලා අපි 1968 හිටියේ. අවුරුදු 8කට පස්සේ දැන්. Even a monster on the other side of the door starts to feel normal. යාළුවනේ අවුරුදු 8ක් ගිහිල්ලත් මේ මූගේ කාමරේ දෙදරන සීන් එක නතරලා නැහැ. ඇයි දෙදරන්නේ කියලා මම දන්නේ නැහැ තාම. මියුසික් චේන්ජ් එක කොහොමද තේරුණාද? 1960 තිබ්බ මියුසික් එකක් තිබ්බනේ ඉස්සෙල්ලා 1960 දී. දැන් 1970 ගණන් වල යන්නේ වෙන මියුසික් වගේ මම හිතා. 70s musics and මූ කියනවා මූට හෙට මැරුණත් මූ හෙට මැරෙන්න වගේ බලාපොරොත්තු වෙන ලිහිට. ඒ කියන්නේ අද ජීවත් වෙන සීන් එක මූ ඉදලා තියෙන්නේ. වැඩි බලාපොරොත්තු තිබිලා නැහැ. Almost friendly. දිගටම මේ වගේ තැනක ජීවත් වෙද්දී හොල්මන් ආවත් ඒක පුරුද්දට යනවලු. හොල්මන් වුණත් ෆ්‍රෙන්ඩ්ලි වගේ දැනනවලු. 2005ට ආවා. Music has changed, boys. 2000s music. Ado, those little details are insane of this game. Ado, ඒක තමයි නේ. Can you feel those details, boys? මූගේ අත්තලත් මේ ඩොට් නම් මං කලින් තිබ්බද? Whatever that thing was, it was gone. Maybe it got tired of waiting. Or maybe I just got tired of being afraid. It's been a week now, the longest in 30 years. I'm done waiting. I have to leave. Well, I still can. I have to leave while I still can. යාළුවනේ මූ මෙතන මූ බේස්මන්ට් එකේ තමන්ව අයිසොලේට් කරගෙන ඉඳලා තියෙන්නේ අවුරුදු 30ක් තිස්සේ රයිට්. කාලා තියෙන්නේ අර එහා පැත්තේ තිබ්බ කෑන් සනම්මනම් තමයි අවුරුදු 30ට මං හිතන්නේ. බාබරාගේ ඩෙත් එකෙන් පස්සේ තමයි මූ පල්ලයට ආව කියලා කියන්නේ. ඒකත් ආවට පස්සේ හැමදාම මූට මොකක්ද භූමිකම්පාවක් වගේ දැනනලු. වෙන කේස් තිබිලා තියෙන ඒත් ඒ ඌට අන්තිමේදී නිකන් සාමාන්‍ය දේවල් එලාලු. I have to leave while I still can. Hey! ඌ දැක්කනේ අරකිය මරනවා බං. good point ආදිත්‍ය. මූ ආදිත්‍ය නෙමෙයි මේ beast 86. good point. මේ මූ දැක්කනේ බාබරා මරණ සිද්ධිය. මූ හැංගිලා හිටියානේ. බාබරා මරද්දි මූට ඒකෙන් පස්සේ යාළුනේ ජීවිතේ නිකන් කේස් වෙන්නේ නැති PTSD. බාබරා මරුණ එකට ට්‍රවුමා තමාලු. ඌ බයයි අර ගැන් ටීම් එකට තාම ඒකයි එළියට ඇවිල්ලා නැත්තේ. right. යාළුවනේ අර ගැන් එකට මූ බයයි ඒකයි හැංගිලා ඉන්නේ. අවුරුදු 30ක් ගිහලා නාගි වෙලත් මූ හැංගිලා ඉන්නේ. පව් වැඩේවා. පොඩි කාලේදී ඔය වගේ දෙයක් එක්ස්පීරියන්ස් කරාම ඉතින් ජීවිත කාලෙටම ට්‍රවුමා එක තියෙනවා. මූ බංකරේකුත් හාරගෙන ඉඳලා තියෙනවා. I know it's out there somewhere. Whatever killed Barbara. බාබරා මරපෙවුන් තාමත් එළියේ ඉන්නවා කියලා මම දන්නවලු. මොලිය මරපෙවුන්වත් ඉන්නවා කියලා දන්න. මොලිය කොහමද මරුනේ බොයිස්? මේ කැම විස වෙලානේ නේ. ඒ කියන්නේ මොලිය මරුවේ යාළුවනේ මෙයාගේ අම්මනේ. මූ අම්මත් එක්කත් තරහද කොයිද? අම්මත් එළියේ ඉන්නවා කියලා මම දන්නවලු. කැල්වින්න මරුවේ. කැල්වින් නම් මෝඩේ වැඩක් කළානේ මරුනේ. Maybe this is all a mistake. But I need to stop living the same day, even if it kills me. Ado. Superior දාලා තියෙනවා බං මුන් ගේම් එක. Whatever's out there, I want you to know I'm ready for it. යාළුවනේ මූ අවුරුදු 30කට පස්සේ අන්තිමේදී මූගේ කාමරෙන් එළියට ඇවිල්ලා තියෙනවා. ඌ ගහරලා තිබ්බ උමගෙන් තාප්ප කඩාගෙන පෝච්චියක් මලගෙලියක් එනද? I'm going to appreciate all of it, especially the food.
අවුරුදු 30ක් තිස්සර I කෑන් don't ෆුඩ් mind if කාලා I කාලා එලියට ආවට පස්සේ he is going to appreciate anything that he gets to eat different than those cans. තව අවුරුද්දක් ජීවත් වුණත් මාසයක් ජීවත් වුණත් සතියක් ජීවත් I'd be වුණත් happy with one new day. මූට කමක් නැහැලු. I can already imagine the sun on my face. What the? Walter died when I was 6. I can't believe my mom never told me he was down here. ඒක ප්ලෑන් කළ සුයිසයිඩ් එකද නැත්තම් ට්‍රේන් එකක් ආවද බං ඒ? ට්‍රේන් එක නිසා තමයි දෙදරලා තියෙනලු බ්‍රයන්. අම්මට සිරි. අඩෝ ඒක තමයි දෙදරපු හේතුව නේද කාමරේ. Was it a suicide then, Nilukshan? Suicide නෙමෙයි දනුජ කියනවා. Very sad bang. Ado, if you think about it, it's sad. The whole family is sad. කට්ටිය මැරිච්ච විදියට. දනුජ ෆර්නෑන්ඩෝ 30ක් කියලා මේක ඉවර වෙද්දි අපිට PTSD. එහෙම සීන් එකක් වේද මන්ද? Iresha Kavinda Stasiya Kyona, dear Mani sir, I am your best fan. I will buy your t-shirt today. Can I have it with your signature? Please Mani the Matthew. Adi, thank you very much. Thank you very much, Iresh. Thank you. Means a lot. Signature again t-shirt එක ගහලා දෝනේ නැත්තම් මම අර එවන කාඩ් එක ලියලා දෝනේ. ඔයා මට ඕඩර් එක දාද්දි කස්ටම් නෝට් එකක් දාන්න පුළුවන්. නෝට් එකේදී ඔයා එක්ස්ප්ලেইন කරලා දාන්න මොකක්ද ඕනේ කියලා මම එක් කරලා එවන්න ඔයාට. Thank you very much Iresh. Respect. Thank you stars here. Thank you very much boy. Goosebumps ආවොයි මටත් ආවන් අරු හැප්පෙද්දි. ඒක මං හිතන්නේ Nilukshan, he had enough of that life inside basement, so he went to end everything off. Sachin Kanchana වූ ප්ලෑන් කරලා ගියේ වෙලාව බලලා හැමදාම එකම වෙලාවට හෙල්ලුනේ කියන්නේ කෝච්චියාවේ. right. හොර ඒ කියන්නේ සුයිසයිඩ් කරගන්න ගියේ boys and girls. ගාන්ට කෝච්චිය යන වෙලාවටමයි ගියේ. ඌ එක ගියෙත් ඌට දැන් ජීවත් වෙලා ඇති වගේ සිද්ධියක් ආ. ඌ බේස්මන්ට් එකේ ජීවත් වෙලා තියෙන අවුරුදු 30ක්. අන්තිමේදී පොර සුයිසයිඩ් කරන් තියනවා මේ දැන් විදපු ජීවිතේ ඇති කියලා. ඌ එතනින් එළියට ගිහිල්ලා අලුතෙන් කන්න දේවල් මොනවද හම්බුණත් ඒකත් ඌ ඇප්‍රීෂিয়েට් කරනවා. මාසයක් ඉන්න අවුරුද්දක් ඉන්න හම්බුණත් ඒත් ඇප්‍රීෂিয়েට් කරනවා. එහෙම කිකේ ඉඳලා අන්තිමේදී මරුණා. I'm sure my mom was trying to protect me. මේක විතරයි ඌට තිබිලා තියෙන වින්ඩෝ එක. ඒකත් නිකන් ෆොටෝ එකක් බොයිස්. බේස්මන්ට් එකේ ඉඳන් කොහෙද වින්ඩෝස් පේන්නේ? පව් වැඩේ වා. Sad life Walter. She should have faced his fears way early and gone up. මේකස් ජීවත් වෙන්න නැතුව. ඉරේෂ් කාවින්ද 30ක් කියන ඔව් ටී-ෂර්ට් එකේ ගහලා හලෝ රැස්පැජේදී අඩෝ ටී-ෂර්ට් එක ගැහුවට පේයිද දන්නේ නැහැ බා. කළු පාටයිනේ. මොකෙන්ද මම ගහන්නේ? තීන්ත තමයි ගන්න වෙන්නේ. මම බලන්නම් ඉරේෂ. තීන්ත ගාලා අය හොදන්නේ මැකෙයිද දන්නේ නැහැ හැබැයි. We'll see what I can do boy. ඔයා නෝට් එකක් දාන්න හරිද මට නැත්නම් මතකයි. Maybe she was afraid I'd end up like Walter. අම්මා බය වුණාලු සමහරක් විට අපිත් වෝල්ට් වගේ uncle under the house. අපි සමහරක් විට වෝල්ට් වගේ පිස්සු කරයි කියලා. හැබැයි කවදාකවත් අම්මා කියලා තිබ්බේ නැහැලු වෝල්ට් මේ අංකල් කෙනෙක් පොළොවට ජීවත් වෙනවා කියලා බේස්මන්ට් එකේ. මේ එතකොට අංකල් නෙමෙයිද බං 100 නෙවෙන්නේ. අම්මා ඩෝන් නම් අම්මගේ තාත්තා සෑම් නම් ඕ මේ ඇයි බං 100ට අංකල් කියන්නේ? I can only imagine what else she was hiding. මෙන්න මෙතනින් I තමයි don't ගිහලා want to තියෙන make the 100. same mistakes she made.
I don't want to make the same mistake she made. අර පට්ටයකෝ මේ ගේම් එක. ඒ හැනම ඩීටේල්ස් බං අර කාමරේ හෙල්ලෙන එක අපිට නෝට් උන්නේ නෑනේ. පස්සේ තමයි තේරුනේ කාමරේ හෙල්ලුනේ කියලා. මේ මූගේ ඩස්බින් එක මෙතන. කාපු කෑන් ෆුඩ්ස් හැම එකම මෙතන තමයි ඌ ඩිපොසිට් කරලා තියෙන්නේ. හැමි එකටම අලුත් කැලෙන්ඩර් දුන්නේ කවුද වෝල්ටර්ට? good question පබෝද maybe his father. මොකද ස්වෙන් කියන්නේ ස්වෙන්ගේ නේද අතන මේකත් තිබ්බේ. ස්වෙන්ගේද සෑම්ගේද? අර මේ ස්වෙන්ගේනේ වර්ක් බෙන්ච් එකක් තිබ්බේ බේස්මන්ට් එකේම. ඌ ගෙනත් දෙන්නද සමහර කෙනෙක්. Trying to bury something that's still alive. මදුක බර්ත් ඉයර්ස් ටික බලපන්. මොකද්ද බර්ත් ඉයර්ස් වල බලන්න කියන්නේ? ආ ඉන්න බෑ. වෝල්ට් 1952 ඉපදුනේ. ඈ ඩෝන් එයාගේ ඊඩිත්ගේ අම්මා ඉපදිලා තියෙන්නේ 1968. සෑම් ඉපදිලා තියෙන්නේ 1950. එතකොට 50 60 සෑම්ට අවුරුදු 18 දී ඕනනම් ඩෝන් හම්බුණා කියලා කියන්න පුළුවන්. ඒ කිව්වේ එඩි බේස්මන්ට් එකට යනවා කියලා පැකේජස් එක මෙයා ගිෆ්ට්ස් කියලා හිතුවේ හරි good point Stormfree. yes ඊඩි යනවා කිව්ව නේද මේ බේස්මන්ට් එකට තෑගි අරගෙන යනවා වගේ. මෙයා හිතුවේ තෑගි අරන් යනවා කියලා නීඩිත් ඒ අරන් ගිහලා තියෙන මම හිතන්නේ වෝල්ටට කෑම අනම්මනම් තමයි. කෑමයි කැලෙන්ඩර් ඔක්කොම ගිහිල්ලා දෙනවා ඇති. it's me alpha නෑ මනි ඔය කෙල්ල කිව්ව මතකද එයාගේ ආච්චි සප්ලයි අරන් යනවා දැක්ක පහලට පොඩි කාලෙදි කියලා. ඒ ෆුඩ් වෙන්න බැරිද? yes ඒක තමයි. බ්‍රයන් ෆර්නෑන්ඩස් මනියෝ අංකල් තමා කියන්නේ මාත් සීයාගේ අයියලා මල්ලිලාට එතනින් එහාට යද්දි ග්‍රේට් අංකල්. අඩෝ සිරාට ඒ කියන්නේ අඩෝ I didn't know that. සීයාගේ මල්ලිලාට අංකල් කියලාද කියන්නේ? Now that there's only one of us left, or maybe two. Maybe two. කවුද අනිත් එක්කෙනා? I thought it was time I heard the stories for myself and found out what happened to everyone else. But now I'm worried the stories themselves might be the problem. ඊඩිත් දැන් මෙතනට ඇවිත් තියෙන්නේ එයාගේ පවුලට මොකක්ද උනේ කියලා දැනගන්න. දැනට එයා දැනගත්තා මොනිට මොකක්ද උනේ කියලා. බාබාරාට, කැල්වින්ට, වෝල්ට්ට, ඕඩින් ඇන් ඉන්ගෙබෝග් මේ කට්ටියට මොනවද උනේ කියලා හොයාගත්තා. මෙයා මේ හොයාගත්තු එකෙන් තවත් නිකන් ප්‍රශ්න නිකන් ඔලුවට යන එකක් වගේ තමයි මෙයා හිතන්නේ වෙන්නේ කියලා. Maybe we believed so much in a family curse, we made it real. We believe so much in a family curse, we made it real. වෝල්ට වෙනුවෙන් ගහලා තියෙන යාළුවනේ මෙමෝරියල් එක මෙතන. කෝච්චි එන්ජින් එකක් එක්ක දාලා තියෙන්නේ. හැමෝටම හැබැයි ලස්සන මෙමෝරියස් නම් හදලා තියෙනවා. මෙතනින් කෝච්චි පාරක් කොහෙන්ද බයි යන්නේ? අයි කෝච්චි පාර කැඩිලා ඊට පස්සේ නේ. කොහොමද දැන් කැඩුනේ? පාරම කැඩිලා තියෙනවා. I don't know if I should even be writing this. අර මොකද්ද අර? ලයිට් හවුස් එක. Maybe it'd be better if all this just died with me. It would be better if it all just died with me, Lou. මෙයාගෙන් ඊට පස්සේ ජෙනරේෂන් එක නැතුව නැත්තම් මේක you should know about your family. අම්මට සිරි. මෙයා ප්‍රෙග්නන්ට්ද කොයිද බොයිස්? යාළුවනේ මං හිතන්නේ මෙයා ප්‍රෙග්නන්ට්. I am guessing so. මොකද මෙයා කිව්වා there's only one member left of the family or maybe two. ඒ කියන්නේ තව මෙයාට ළමෙක් හම්බෙන්න ඉන්නත් දන්නේ. මෙයා මේ පොත් ලියන එකෙන් ඒකත් කිව්වනේ තව කට්ටියට මේක
කිය නැතුව හිටියත් ඉන්නක හොඳයි මගින්ම මේක නැති වෙලා යනවා නම් හොඳයි but maybe you should know කියලාත් කිව්වනේ එහෙම කියන්න බෑනේ ඒත් ඉතින් කවුද තව එක්කෙනෙක් ඉන්නා කියලා කියන්නේ and the history you are a part of මේ බලන්න මොකක් හරි එක්කෙනෙක්ව මම රෙෆර් කරනවා ඒ 17යි නේද 17 වුණාට ඉතින් යාළුවනේ ළමයි හදන්න පුළුවන් නේ අවුරුදු 14 ඉඳන් වගේ මම හිතන්නේ Though to be honest, I feel as lost as you probably do right now. මේ කියන්නේ දැක්ක කාට හරි රෙෆර් කරනවා I think the people in these stories believed them, for what that's worth. Oh boy. මොනවා නැත මාර ලොකු ඉඩමක් තිබිලා තියෙනවා මුන්ට පවුලේ සයිස් එක හැටියට නොතිබ්බත් ඉතින් පුදුමයක් වෙන්න ඕනේ අර උඩම තට්ටුවේ මොකක්ද දන්නේ තියෙන්නේ ගෙදර And when you look at the house, that history of imagination and stubbornness and madness, any of it seems possible. බයිසිකලයක් තියෙන අර පැත්තේ I think we've been surrounded by death for so long, we've just gotten used to it. මේගොල්ලෝගේ පවුලේ හැම එක්කෙනාම කාලෙන් කාලට මැරෙන නිසා මේගොල්ලන්ට නිකන් ඒක නේ සාමාන්‍ය දෙයක් වගේ දැනෙනවලු. A cemetery before starting the house. ගේ හදලා ඉවර කරන්නත් කලින් යාළුවනේ ගෙදර ෆැමිලි සොහන හදලා ඉවර කරාලු. මොකද මුන් ආපු ගාමත් ඕඩිනුත් මැරිලා තියෙනවානේ මුන්ගේ මහසීයා. It's embarrassing for me to admit this, but මේ දින the pet cemetery made me more uncomfortable than the human one. pet cemetery එකකුත් තියෙනවා මුන්ගේ pets ලගේ cemetery මේ තියෙන්නේ. 2 had been my fault. ජර්බිල්ස් තුන් දිනක් ඉඳලා තියනවලු යාළුවනේ. ජර්බිල්ස්ලා කියන්නේ අර හැම්ස්ටර්ස්ලා වගේ උන්. ඒ හැම්ස්ටර්ස්ලාගෙන් දෙන්නෙක් මැරිලා තියෙන මෙයාගේ ෆෝල්ට් එකක් නිසාලු. සෑහෙන පෙට්ස්ලත් ඉඳලා තියෙනවා මේ පවුලට. ෂට්සි. hey බේලි ගෙම්බෙකුත් ඉඳලා තියෙන යාළුවනේ. කොකෝ, සෝ, සර්පි. Sven built the house, but it was Edie who designed the cemetery. අපේ මී සීයා තමයි ගෙදර හදලා තියෙන්නේ. මී ආච්චම්මා තමයි, ඒ කියන්නේ ඊඩි තමයි සෙමෙට්‍රි එක හදලා තියෙන්නේ බොයිස්. මේ තියෙන්නේ ඊඩිගේ සොහොන, අපේ මී ආච්චිගේ සොහොන, මේ තියෙන්නේ මී සීයාගේ සොහොන, right? ඒ දෙන්න තමයි නිකන් මේන් සොහොන් දෙක වගේ තියෙන්නේ. ඒගොල්ලොන්නේ මේ ඉඩමට ආපු ඉඩමේ ජීවත් වෙච්ච පළවෙනි කපල් එක. ඒගොල්ලොන්ගේ තාත්තලා තමයි ඉඩමට මුලින්ම ආවේ. හැබැයි මේගොල්ලොන්නේ මෙතන ලස්සනට හදලා ගත්තේ. මේන්න වෝල්ට් හරිද? ට්‍රේන් එකට මැරෙන එක්කෙනා. මේන්න බාබරා ස්ටාර් එකක් ගාලා තියෙන හොලිවුඩ් ස්ටාර් එකක් ගාලා තියෙනවා. ඇක්ට්‍රස් එයා රේප් වෙලා මැරුණේ. මේන්න කැල්වින් ෆින්ච් අපේ සීයාගේ ට්වින් බ්‍රදර් මෙයා මැරුණේ ඔන්චිල්ලාවෙන් ගිහිල්ලා පිස්සුවක් කරන්න ගිහිල්ලා විසික් වෙලා ගිහිල්ලා. මේ ඉන්නේ මොලි ෆින්ච් අපේ සීයාගේ අක්කා කෙනෙක් මං හිතන්නේ අක්කා වෙන්න ඕනේ. yes අක්කා තමයි. එයා මරුනේ වස වෙලා කෑම කාලා මේ අම්මා කන්න දෙන්නේ නැතු. මෙන්න මේ ගෑණි කන්න දෙන්නේ නැතු ඊඩි ෆින්ච්. ඒ දන්නේ කන්න නොදුන්නේ නැත්තර මේක. I'm sure Odin's monument had been Edie's idea. මේ තියෙන්නේ ඕඩින්ගේ My mom මොනියුමන්ට්. was always trying to move on, but for Edie the past never went away. මේ ආච්චිගේ තාත්තා ඕඩින් මෙහෙට ආපු. She could see it poking out of the water at low tide. She could see it poking out of the water at low tide ලෝ. මේ තියෙන්නේ ඕඩින්ගේ මොනියුමන්ට් එක. මෙතන තමයි මෙයා වලලා තියෙන්නේ. ඊඩිගේ තාත්තව. Edie's side was always easier for me to understand. Edie's side was always easier for me to understand කියලා කියනවා.
කො ආච්චම්ම එතකොට මෙයාගේ වයිෆ් කො අර මුහුදේ තියෙන්නේ ගිලුණ ගෙදර ඉන්න බෑ කොහමද සූම් කරන්නේ Edie said she dreamed about the old house every night. යාළුවනි මේ ගෙදර තමයි ඕඩින් මුහුදේ අර යද්දි ගහගෙන ආවට පස්සේ ඇවිත් තියෙන්නේ මේ ගෙදරට රයිට් ඊට පස්සේ මේ ගෙදර අර තිබ්බේ බ්‍රික්ස් වගේ අර අතන මේ ලිවිං රූම් එකේ ෆයර්ප්ලේස් එකක් එක්ක ඒ මේ ගෙදර තිබ්බ බ්‍රික්ස් ලු එතනට අරන් හයි කරලා තියෙන්නේ මේ ගෙදර මේ කැඩුනට පස්සේ තමයි ස්වෙනුයි ඊඩි ඒ කියන්නේ අපේ මියාච්චම්මයි මීසීයයි මේ අලුත් ගෙදර හදලා තියෙන්නේ රයිට් අඩෝ නයිස් ස්ටෝරි බ්‍රෝ මෙහාට ගියේ නෑනේ අපි මේ තියෙන්නේ යාළුවනේ කාගේ සෝනද The more I can see where my mom was coming from. මේ තියෙන්නේ අපේ සීයාගේ සෝන සෑම් ෆින්ච්ගේ Her dad had been pretty strict, but it wasn't enough to save her brothers. She was just trying to do better. සෑම්ගේ සෝනගාමින් ඇමරිකන් කොඩියක් ගහලා තියෙනවා මොකද මෙයා මේ මිලිටරි එකට ගියා කියවනේ පොයිස් යුද්ධෙට අපේ සීයා මේ ඉන්නේ හරිද ඊඩිත්ගේ සීයා ගස් ෆින්ච් කියන්නේ කවුද ගස් ඇන් ග්‍රෙගරි කවුද ගස් ඇන් ග්‍රෙගරි මේ අපේ අංකල්ස්ලා හරිද ඒ කියන්නේ අපේ අම්මගේ මල්ලිලා දෙන්නද කොහෙද yes අපේ අම්මගේ මල්ලිලා දෙන්න බොයිස් ඒ කියන්නේ අපේ සීයාගේ පුතාලා දෙන්න තමයි දෙපැත්ත ඉන්නේ උන්ට මොනවා වුණත් දන්නේ මිල්ටන් ෆින්ච් කියන්නේ අපේ සහෝදරයා ඊඩිත්ගේ සහෝදරයා එයාට සහෝදර දෙන්නෙක් ඉන්නනේ මිල්ටන්ුයි ලොවිසුයි හරිද She lost 2 of her brothers just like I did. I get why she tried so hard to protect us. She lost 2 of her brothers just like I did කියලා නේද කිව්වේ ඔය ඒ කියන්නේ මේ මෙතන ඩෝන් කියන්නේ අපේ අම්මා එයාගේ සහෝදර දෙන්නත් මැරුණානේ ගසුයි ග්‍රෙගරි ඒ වගේ අපේත් සහෝදර දෙන්න ලුයිසුයි මිල්ටනුත් මැරුණා අපේ තාත්තා මම හිතන්නේ සංජය යාළුවනේ සංජය කුමාර් ඉන්දියන් ඩයල්ලා මේ සංජය කුමාර් Milton Finch. We never found Milton's body, so my mom insisted we were putting up a monument, not a tombstone. Milton ගේ බොඩි එක හම්බුනේ නැහැලු බොයිස්. ඒ නිසා යාව බලලා tombstone එකක් දාන්න නැතුව monument එකක් විතරයි හිටවලා තියෙන්නේ. Milton කොහොමද දන්නේ මරුනේ නේ? අපිට ඒවා හම්බුන්නේ නැහැ නේ ස්ටෝරිය. සංජය කුමාර් කොහොමද දන්නේ මරුනේ? ඒ කියන්නේ අපේ ඊඩිත්ගේ ඉන්දියන් කැලක් ඇති නේද? Sad family tree not gonna lie. I wish I could ask my mom now. Part of me thinks this is what she wanted all along. For me to come back someday and find everything out for myself. මෙයා විශ් කරනවලු මෙයාගේ අම්මගෙන් ඔක්කොම අහන්න තිබ්බනම් හොඳයි කියලා. සමහරකට අම්මා එක්ස්පෙක්ට් කරත් දන්නේ නැහැලු කවදා හරි මෙහෙම ඇවිල්ලා හොයන්න මේ ඔක්කොම දේවල් ටික මෙයාගෙන්. ඒ කියන්නේ අර යතුරු දෙද්දිත් මෙයා කිව්වේ මෙයාට යතුරු දුන්නා. ඒ යතුරු දුන්නාට පස්සේ අම්මා හිතාගෙන හිටියද්ද දන්නේ නැහැ සමහරකට මේ ඔක්කොම දේවල් මෙයා දන්නවා ඇති කියලා මෙයා මෙහෙට ආවට පස්සේ. අම්මගේ සෝනකෝ. අම්මගේ සෝන අපිට හම්බුන්නේ නැහැ නේ. මෙන්න මෙතන තමයි අර ඉස්සෙල්ලා බාබරා නෙමෙයි මොලි මේ පූසෙක් වගේ ගියේ බොයිස් ට්‍රී හවුස් එකට
අද මේ ගේම් එකෙන් තමා තේරුම් ගත්තේ මොකද? පොත්ත කලුණාට මැංගුස්සුත් රසයි කියලා. ඒක තමයි කියන්නේ යාළුවනේ මම කිව්වනේ මේ ගේම් එක ලස්සනයි කියලා පටන් ගත්තා. They have a good reviews. නිලුක්ෂාන් තමයි recommend කරේ. Thank you නිලුක්ෂාන්. If she told me there was going to be so much climbing, මේ මෙතන ඇමරිකන් කොඩි I never would have come when I was 22 weeks pregnant. I told you boys and girls 22 weeks pregnant. She's 22 weeks pregnant. 22 weeks කියන්නේ හතරෙන් බෙදුවොත් එහෙම මාස 5කට කලින් මෙයා pregnant වෙලා තියෙන්නේ. එයා අවුරුදු 16 දී pregnant වෙලා තින්නේ. 17 දීම early 17 වෙද්දී pregnant වෙලා සීන් නැති තියෙනවා මෙයා. හරිද? මෙච්චර දේවල් නගින්න තිබ්බනම් මෙයා එන්නේ නැහැලු pregnant වෙලා ඉද්දි. කොහොමද මෙතනින් වැටුනොත් එහෙම දැන්? ඉරේෂ කාවෙන්ද 35 කියලා දෙනවා මේකක් එක්ක. thank you කොල්ලෝ. ඒකිටත් කෙලෙවෙයි වගේ. මෙයාගේ ළමයා කොල්ලෙක්ද කෙල්ලෙක්ද දන්නේ. කොහොම ලිව්වටත් කෙලවෙන සීන් එකක් තියෙනවා. I think he and my mom had a lot in common. මෙයා කවදාකවත් ග්‍රෑන්ඩ්පා සෑම් හම්බෙලා නැහැ. ඔව් ඉතින් අන්ඩර්ස්ටෑන්ඩබල් නේ. මොකද අවුරුදු 31 දී මැරිලානේ මෙයාලා. මෙයාගේ අම්මටයි ග්‍රෑන්ඩ්පා සෑම්ටයි කොමන් දේවල් තිබ්බා කියලා මෙයා කියනවා. මූණ සිරාම මේ ආමි සීන් එක ඉදලා තියෙන බලන්න මෙතන පීයක් දාලා ඇමරිකන් ෆ්ලැග් එක ගාලා කැම්ප් ෆයර් එකක් ගාලා ගෑසොලින් ප්‍රොපේන් මේක තියාගෙන කැමා මැට් එකක් දාගෙන ෆුල් ඔන් ඇමරිකන් මිලිටරි සීන් එක ඉදලා තියෙන බුවා. They were both pretty intense. They were both pretty intense ලු. අපේ අම්මයි සීයයි දෙන්නම එනම intense ලු. මට උඩු අම්මට උඩු US Marines මේ සීයද බා? උයි කොණ්ඩි සුදු ඒ කියන්නේ බ්ලොන්ඩ් වෙන්නේ නැති නේ බං. නැත්නම් අච්චර නාකි වෙන්නේ දියන්නේ නැහැ අවුරුදු 31 දී. අවුරුදු 33 දී මැරිලා තියෙන්නේ. Sam spent his life shooting photos, but Mom said he got nervous being in front of the camera. I guess we're all afraid of something. සෑම් ෆොටෝ ගන්න එහෙම එන ලැජ්ජයිලු. නෑ මේකට යන්න කලින් අපිට බලන්න ඕනේ දේවල් පොඩ්ඩේ. හල්ක් හෝගන්ගේ බුවෙක් වුණා. ඌ ෆොටෝ ගද්දි මූණ වහ ගන්න උට ලැජ්ජයිද කොහෙද බං ෆොටෝස් ගන්න එක. Dawn, I promise you'll never forget this weekend. Yes, sir. These memories are going to last a lifetime. යාළුවනේ මේ අපි දැන් සෑම්ගේ පර්ස්පෙක්ටිව් එක ගන්නෙ. It's a hunting trip, Dawn. Shooting is strongly encouraged. මේ ඉන්නේ අපේ ඊඩිත්ගේ අම්මා පොඩි කාලේ. ඊඩිත්ගේ සීයා තමයි සෑම් කියන්නේ. Perfect. ඒගොල්ලෝ හන්ටින් ට්‍රිප් එකක් ගිහිල්ලා තියෙනවා සත්තු හන්ට් කරන්න. Weekend, isn't it? හන්ටින් ට්‍රිප් එකක් ගිහිල්ලා තියෙනවා. ඊඩිත් ගියම් මහනවා වෙඩි තියන්න වෙයිද දන්නේ නැහැ නේද සත්තුන්ට කියලා. Language. සීයා කියනවා තියන්න තමයි අපි ආවේ කියලා. ඕඩින් ෆින්ච් ට්‍රේල් මැප්. ට්‍රේල් මැප් එකකුත් තියෙනවා බං. Want to get a picture of me or what? A picture of you. කොහෙද ආන්නේ? කොයිද? Picture of me දැන් කොහෙද ඉන්නේද? I'll never forget this weekend, Dad. That's the spirit. Odin Finch National Park? ඒ අපේ මහසීයගේ නමින් national park එකකුත් තියෙනවා. Okay, got it. I'm going to take some pictures, okay? Just be careful. The camera's older than you are. The camera's older than you are, ලු. දැන් මං හිතන්නේ අපි ප්ලේ කරන්නේ
ඩෝන්ගේ පර්ස්පෙක්ටිව් එකෙන් ඒ You're right, කියන්නේ Dad. ඊඩිත් It's starting to ගම්මගේ clear up. Still freezing, though. අඩු ලස්සනයි බා මියුසික් කොරන ඔය ලෑන්ඩ් එක ඩිස්කවර් කරේ ඒ නිසා වෙන්නදී එහෙම වෙන්නේ නැතිනේ හසින්ත ලයිෆ් ඉස් ස්ට්‍රේන්ජ් මතක් වෙනවා මට Definitely should not have drunk I mean- that coffee. අහෝ Hold still while I take a චූදානා picture of you. I definitely won't be. Hey! That's a keeper. Nothing quite like being outside. I'm just saying, I'm not always gonna be here, Don. You'll need to remember this stuff if you want to survive. I'll be fine, Dad. You know who else thought he was gonna be fine? Some guy who died. Don, I'm being serious. I know, Dad. You're always serious. Doesn't being out here make you want to chill out? Well, to tell you the truth, I haven't been out here in 20 years. අවුරුදු 20කින්ලු මෙතනට ඇවිල්ලා තින්නේ මේ නැෂනල් පාක් එකට සෑම් නැති වුණ දාකට Last time I was with my brother Calvin. කොහමද ඉන්න ඕනේ කියලා මම කියලා දෙන්න සීන් නැති. That was a great trip. අන්තිමට ඇවිත් තින්නේ මේ එන්න Grandpa කලින් Sven taught us how to fish, how to build a fire. අවුරුදු 20කට කලින් Found මේ an ඇවිල්ලා old logging trail. There were deer කතාරන්න everywhere. දෙන්න. අවුරුදු 20කට කලින් ඇවිල්ලා තින්නේ මෙයාගේ ට්වින් එක I කැල්වින් bet if I එක could remember where that trail was, we'd spot a buck for you in no time. Don, don't you think you could find something more interesting to photograph? You are interesting, Dad. Give me a minute to check the map. මුන්ගේ ෆැමිලි මෙම්බර්ස්ලා මැරෙන ජෝක් එකක් කියලා. ඒ වගේ සීන් එකක් තමයි ඇති. මැරෙනානේ හැමදේස්සම මූ ඒක තමයි කිව්වේ. මේ Let's see. සෑම් සියා එයාගේ ට්වින් බ්‍රදර් කැල්වින් එක්ක ඇවිල්ලා තියෙන්නේ අනු කැමරා කෝෆේ. මත් හීට් වුණා. හීට් වෙන්නේ ඇයි කියලා මට තේරෙන්නේ නැහැ වොයිස් කැමරා එක. ඩමි බැටරි එකක් දාන්න වෙයි නැත්තම් මේ හීට් වෙන එක හොඳ නැහැ කැමරා එකට. සෑම් සීයා එයාගේ කැල්වින් ට්වින් එක්ක ඇවිල්ලා තියෙන්නේ ඒගොල්ලොන්ගේ තාත්තා ස්වෙන් එක්ක මෙහෙට ආවට පස්සේ ඊට පස්සේ කෑම්ප් ෆයර් එකක් ගහගෙන මාළු බෑවලු එහෙම ෆන් එකක් ගත්තලු. Was it? It could have been. මොකද්ද කරන්න තියෙන්නේ දැන් ෆොටෝ ගන්න තියෙන එක. ඇයි දැක්කේ නැද්ද ඕඩින්ගේ ස්ටෝරි එකේ කිව්වා ඌට මාරම සල්ලි කියලා. ඌගෙත් නැවක් විදියට තමා හදන් ඌගේත් නැවක් විදියට තමා හදන් තියෙන්නේ. ඌ රිච් නිසා තමා ඊඩිත්ගේ සර්නේම් එකත් ෆ්‍රින්ච් not කුමාර්. අම්මගේ සර්නේම් දීලා තියෙන්නේ ලොල්. අඩ ඔහුනේ මෙයාගේ සර්නේම් එක කුමාර් නෙමෙයිනේ. අම්මගේ සර්නේම් එක දාගෙන ඉන්නේ. Go to the right and there are birds. එතකොට මුන් අර මේ අර මුලදී පෙන්නුවේ ගහගෙන යනවා වගේ සීන් එකක් උන්ගේ කොහේ හරි යද්දි නෙමෙයිද? උන්ගේ ගෙදර ගහගෙන ගියා කියලා දෙය කියන්නේ. Dad! Good eyes, Don. ෆොටෝග්‍රැෆි නා ෆොටෝග්‍රැෆි යාළුවනි. Before you take the shot, let me get a picture of you. දැන් ආයෙමත් සෑම් සීයා. Dad, I... Just breathe. එයා බයයිද කොහෙද හන්ට් කරන්න? Let me get behind you. Do I have to do this? The music is so You good, don't man. have to do anything. But if you want to survive, you'll need to be strong. අම්මා ආස නැහැ යාළුවනේ හන්ට් කරන්න ඒත් සීයා මෙයාට කියන හන්ට් කරන්න ඕන කියලා ශක්තිමත් වෙන්න Keep ඕන yourself නම්. squared up, elbows down. Like we practiced. Whenever you're ready. Oh no. Great shot, Don. අඩෝ.
අඩෝ පව් බං. සීයා සෙල්ෆි එක අඩෝ මෙන්න ලෝකේ පළවෙනි සෙල්ෆිය. සීයා සෙල්ෆි එකක් ගන්නවා කියන්කෝ. ළමයා අඩද්දි මුවෙක් මරලා full on American ඒක තමයි බං. I'm proud of you, Don. Always remember that, okay? නෑ කැමරා එක තියලා යන්න තියෙන්නේ. Dad, it's twitching. I think That's it's totally normal, Don. Just focus on the camera. Try not to think about. Dad! Holy fuck! කැමරා එකත් off වුණා බං. Holy fuck, man! What the fuck? How do? That's sad and that's sad and good at the same time. Wage scene එකක් තියෙනුයි. What the fuck, man? දිට්ඨ ධම වේදිනිය කර්ම ඌට ඒ වෙලාවේ මේක පළ දුන්න සීන් එකක් තියෙන්නේ. Instant karma. ඔහොයි. That's the death of grandpa. ඒ කියන්නේ ඒක තමයි අපිට ඊඩිත්ව දැක ගන්න හම්බුන්නේ නැහනේ සීයා පොඩි අම්මා පොඩි කාලේ මැරිලා නේ බං. ඇයි මොකද උනේ? ඇයි යකෝ දැක්කේ නැද්ද? අම්මා කිව්වත් එක්ක මේ ඌට තාම පණ තියනවා කියලා. අරු පණ්ඩිතයා එහෙම ඒව ගානක් නෑ එහෙම සාමාන්‍යයි කියලා කිව්ව ගමන් අරු ගැහුවා නැගිටලා ඩොග් ගාලා ඌ වැටුණා. කන්දෙන් පල්ලෙහාට. fucking depressing ඔය ඔව් බං ඒක අනේ මන්ද එක විදියකින් හිතාද depressing අනිත් විදියට බලද්දි අයනාතල්ලයක් තියෙනවා මැරිච්ච විදිය. Of all these stories, that's the one I wish most that my mom had told me. අම්මා මේක කිව්වනම් මෙයා ගොඩක් සතුටු විලු. මෙයා අම්මා මේ මොනවත් ස්ටෝරිස් කියලා නෑනේ මෙයාට. ඒක තමයි දැන් මේ ඔක්කොම හොයාගන්න ඇවිල්ලා තියෙන්නේ. දැන් අපි පවුලේ ෆස්ට් ජෙනරේෂන් එකේ ඔක්කොම හොයාගත්තා. ඊඩි ගැන තාම අපි හොයාගත්තේ නෑ. අපේ මේ ආච්චම්මා ගැන මේ ආච්චම්මා ගැන සීයා ගැනත් හොයාගත්තේ නෑ. මී සීයා ගැන. හැබැයි අපේ අනිත් සෙකන්ඩ් ජෙනරේෂන් තර්ඩ් ජෙනරේෂන් එක ඔක්කොම හොයාගෙන තියෙන්නේ. එතකොට ඕඩින් ඉන්නේ ෆස්ට් ජෙනරේෂන්, ඊඩිලා ඉන්නේ සෙකන්ඩ් ජෙනරේෂන්, සෑම්ලා ඉන්නේ තර්ඩ් ජෙනරේෂන්, ඩෝන්ලා ඉන්නේ ෆෝර්ත් ජෙනරේෂන්, අපි ෆිෆ්ත් ජෙනරේෂන් එක. ජෙනරේෂන් පහක කතාවක් කියන්නේ බොයිස්. Damn. What's next? අතන දොරක් තිබ්බා. අපි එතනට යන්න කලින් මේ පැත්ත චුට්ටක් බලමු. Instead of hiding from death, Sam seemed to go out of his way to meet it. Hiding from death තමයි අන්තිමේදී වැටිලා මැරුණ ඩයල් එක. K කියන්නේ යාළුනේ සෑම්ගේ ෆස්ට් වයිෆ් කියලා කිව්වා. සෑම්ගේ වයිෆ්ගේ බඩු පෙට්ටියක් තියෙනවා මෙතන. එයාප්ලේන් ටිකට් එකකුත් තියෙනවා. K ෆින්ච්ට ලියුමක් යවලක් තියෙනවා. full on American scene එකේදී අන්තිමේදී මරුණ ඩයල් එක. මූසල ෆැමිලියක්. මූසල කියන්නේ උපරිම මූසල ෆැමිලියක්. මෙයාටත් මං හිතන්නේ ගිහිල්ලා දෙහි කපා ගත්තා නම් හොඳයි මේ ළමෙක් හම්බෙන්න ඉන්නලා. After Sam died, my mom and Edie got really close. They'd both lost a lot. සෑම් මැරුණට පස්සේ කියන්නේ ඊඩිත්ගේ සීයා මැරුණට පස්සේ සෑම් මේ ඊඩිත්ගේ අම්මයි මීයාච්චම්මයි ගොඩක් ලං වුණාලු. දෙන්නම රිලේට් කරගන්න පුළුවන්. මොකද ඒ දෙන්නම සෑහෙන කට්ටිය ඒ දෙන්නගේම සෑහෙන කට්ටිය මැරුණනේ. ඊඩිගේ තාත්තා මැරුණා, අම්මා මැරුණ විදිහ නම් අපි දන්නේ නැහැ. ඒක ගැන තිබ්බනේ කොහෙවත්. ඊඩිගේ අම්මා මැරිච්ච ගැන. ඊට පස්සේ ඊඩිගේ ළමයි වෝල්ට මැරුණා, කැල්වින් මැරුණා, බාබර අඩු මුළු ළමයි ඔක්කොම මැරුණානේ ඊඩිගේ. ෆක්. ඕනේ ඔක්කොම මැරුණානේ. ඊට පස්සේ ඊඩිට හිටියේ ස්වෙන් හිටියද කියලා දන්නේ අපි තාම. ඊඩිට හිටියේ අන්තිමේදී
එයාගේ මිනිබිරිය විතරයි. මොකද පුතාලා දෙන්නත් මැරුණනේ සෑම්ගේ. පවුලේ දෙන්න ඉතුරුලා හිටියේ බං. අන්න ග්‍රෙගරි. යාළුවනේ අපි ඇවිල්ලා ඉන්නේ අපේ අම්මගේ සහෝදරයෝ දෙන්නගේ කාමරයට. ග්‍රෙගරි ඩෝනු ඉකස් තුන්දෙනා මේකට ඉඳලා තියෙන. හරිද මේ තුන්දෙනා? ඒ ග්‍රෙගරි අවුරුද්දයි ජීවත් වෙලා තියෙන බං. ඩිවෝස් කොන්ට්‍රැක්ට්. සෑම් ෆින්ච්. පළවෙනි සෑම්ගේ පළවෙනි වයිෆ් තමයි කේ කිව්වේ. හරිද? ඒගොල්ලෝ ඩිවෝස් වෙලා තියෙනවා. A lawsuit has been filed against you. You have 20 calendar days after this summons is served on you to file a written response to the attached complaint petition. Dear Kay, do you remember the way Gregory used to laugh when he thought he was alone? Like something funny was happening, but only he could see it. ඒ පාර අපි බබෙක් හරිද? ග්‍රෙගරිගේ perspective එකෙන් අපි දකින්න boys. ග්‍රෙගරි කියන්නේ සෑම්ගේ කේගේ පළවෙනි පුතා. Goo gaga. I think he saw the things the rest of us didn't see. අම්මට උඩ මේ ගේම් බව කන්ට්‍රෝල් කරන්න පුළුවන් යාළුවනේ. That's over, Gregory. It's time to. අන්න කෝල් එකක්. යාළුවනේ. Hello? හරි මේ එකා ගිලෙයි කියලා මට හිතෙනවා. Sam, I told you I don't want to talk right now. අම්මයි තාත්තයි වලි. මේ අනිත් ඒමුන්ට පේන්නේ නැති දේවල් පේනවා දැක්කනේ. අම්මට සෙ. බලපන්. What his room was like. පොඩි උන්ට පේන දේවල් යාළුවනේ දැක්කනේ. He reminded me so much of Calvin. සෑම් මේ කියන්නේ සෑම්ට එයාගේ ට්වින් බ්‍රදර් වගේ මතක් වුණාලු සෑහෙන්න මේ එයාගේ පුතා දිහා බලද්දි. lost in his own imagination. එයාගේ ට්වින් බ්‍රදර්ත් ඉතින් ඉමේජිනේෂන් එක lost වෙලානේ අන්තිමේදී වැරුනේ කැරකිලා විසිකලා ගිහිල්ලා. අම්මට. Whatever it was, he saw. කොහෙටද දන්නේ යන්නද? ඒ වට්ටව අතනින් බවුන්ස් එන්න පුළුවන්. ඊගෝ මේක වටන්නත් දන්නේ නැති. අර බ්ලූ වේල් උඩට පැනලා ෂැම්පු එක වටන්න. අර මට අචීව්මන්ට් එක අන්ලොක් වුණා. අර ටික ඔක්කොම වැටුවට පස්සේ. ඊට පස්සේ වේල්ව වටන්න ඕනි. ඉන්න බෑ. බ්ලූ වේල් උඩට පයින්න කොහොමද? ඒ උඩ නගින්න බෑනේ බා. උන් පොඩි කාලෙම ජොයින් කරලා අවුරුදු 21ක අපි තාම මයිලෝ බීලා නැහැ ඈ. පොඩි උන්ට ඇත්තට මේ වගේ පේනක් දන්නේ නැහැ නේද? පොඩි උන් එහෙම නින්දෙන් හීන දකිනානේ. උන් මොනවද දන්නේ දකින හීන නේද? hina වෙවි හීන දකින්න සමහර කියන්නේ. මොනවටද දන්නේ උන් hina වෙන්නේ එතකොට? get momentum වටේ පීනලා උඩ පයින්න. හරි ඉන්න බෑ.
නෑනේ බං. දුර ඉඳන් එන්නත් තියෙන්නේ. අම්මට හරි. ඒක හරි ගියා උඩ වැදුණා හැබැයි. නෑනේ බං. ලයන් ලයිව් එකට වෙලා. හලෝ ලයනල්. ලයන් පට්ට රිවිව් එකක් දාලා තිබ්බා මේකට මේ ස්ට්‍රීම් එකේ. ඒක දැක්කට පස්සේ මටත් ආසයි තුන ගහන්න මේක. ඔයාලට චයිල්ඩ්හුඩ් එකක් තිබුණේම නැද්ද එතකොට? මේ චයිල්ඩ්හුඩ් එක නෙවෙයි මේ බේබිහුඩ් එක නේ බං. බේබිහුඩ් එකේ මතක කරද? මට චයිල්ඩ්හුඩ් එකේ තිබ්බාරුනේ එහෙනම වියර්ඩ් ඉමේජිනේෂන් වගේක්. හරිද? මට තාම ඒව මතකයි. ඒව ගැන මං එහෙනම කොමික් එකකුත් හදලා තිබ්බා. මම උගන්ට ඒව ඕනනම් කියන්නම්. ඒව තාමත් අපේ මං ඉස්සර අපේ අම්මටයි පොඩි අයියටයි යෝව කියනවා. ඒගොල්ලෝ තාමත් ඒව මතක් කරගෙන මට කියනවා. අයියෝ. ඔයාලා දැනගන්න ඕන නම් මං කියන්න. කොහොමද දැන්? ඒක බලන්නේ කොහොමද? කොහොම කරමු දිගටම. හරියන්නේ නැහැ නේ බා. අතන මැදට බවුන්සර් අපයින්නක් තියෙනවා. යකෝ මේ තමයි ගේම් එක අමාරුම කෑල්ල බා. කොහමද යන්නේ කියන් උඩට? හරියන්නේ නැහැ නේ බා. කියන්නලු. Think about this game from the side you can't see. You can make it into horror pretty easily. It's like a cruel, dark entity is haunting the whole family for generations. Yes, deals. ඒක තමයි කේස් එක. මේක මං හිතන්නේ කර්ස් එකක් තියෙනවද කොහෙද ඇත්තටම? අර අම්මා මේ ලොකු ඕඩින් සීයයි ආච්චම්මයි ඒ කර්සෙන් බේරෙන්නනේ හැදුවත් කිව්වේ. shit. ස්පේස් එක ඔබාගෙන ඉඳලා අතාරින්න බෑ. එහෙම තමයි බං කරන්නේ. හරි. Nice. හරි ගියයි පාර. Sure made him happy. It sure made him happy. Cam ගියා. Fuck. මේ ටිෂු එක නම් පොඩ්ඩක් බලන්න එන යාළුවනේ නැත්තම් මේක කැමරේකටත් හොඳ නැහැ. හරි මං කියන්නම් බේසික්ලි මගේ කතාවක් පොඩි කාලේ. මේ කතා මං හදාගෙන කියවන්න ගත්ත යාළුවනේ මම අවුරුදු 8ේදී ඔය වගේ ඇති මං හිතන්නේ. ඒ කාලේ ඉඳන් ටීනේජ් ඉයර්ස් වෙනකම් මම මේ කතා කිව්වා. හරිද? මම ටයිනක් දන්නේ ගේම් එකේ මියුසික් වැඩිනේ. basically මම හිතාගෙන ගියා ඒක මම ස්ටෝරිය බිල්ඩ් කරා. හරිද? මගේම යුනිවර්ස් එකක් තිබ්බා. ඒ යුනිවර්ස් එකේ මම ඉස්සර මොන්ටිසෝරි ගියේ මම මොන්ටිසෝරි ගියේ බොයිස් අපේ ගෙවල් ළඟමයි. ඒ යද්දි ඇලක් තියෙනවා. හරිද? ඒ ඇලක් පහු කරලා තමයි ඒ මොන්ටිසෝරි එකට යන්නේ. ඊට පස්සේ මම කියනවා මගේ පොඩි අයියට මේ ඉස්සර ඒ ඇලේ හිටිය මගේ යාළුවෙක්. ඒ ඇල යට හරිද? ඇල යට තිබ්බ උමං මාර්ගයක්. ඒ ඇල යටේ උමං මාර්ගේ මට යාළුවෙක් හිටියා. ඌට නමක් දාලා තිබ්බා. මම ඒ නම් නොකිය ඉන්න. ඌ හිටියේ නිකන් අර අපි රජීබ්බකේ වගේ නිකන් අර සුවේජ් ලයින් එකේ. හරිද? ඌ වෙනම මැරෙක්. ඌ පොලිසියෙන් බේරෙන්න තමයි හැංගිලා ඉන්නේ ඒක යට. පොලිසියෙන් ඌව හොයනවා. ඌ වෙනම මැරෙක් වගේම වෙනම කරාටි ඩයල් එකක්. හරිද? බ්ලැක් බෙල්ට් එකක් තියෙන කරාටි පොරක්. ඊට පස්සේ ඒ මගේ යුනිවර්ස් එකේ තව හිටියා සතෙක් අලියෙක් වගේ. ඒ අලියෙක් හැබැයි ඌගේ ඇඟ නිකන් අලයක් වගේ. හරිද? ඌට මං නම දැම්මේ අලෆන්ට් කියලා. එලිෆන්ට් නෙමෙයි අලෆන්ට්. ඌගේ ඇඟ අලයක් හැබැයි හොඩ වෙලක් තියෙනවා. ඌ අලියෙක්. රයිට්? එතකොට මුන් ඔක්කොම කනෙක්ට් වෙන ස්ටෝරි එකේ මගේ. හරිද? මං මේ ස්ටෝරි ඔක්කොම නොකියන්නම් මේ නිකන් මොනවද තිබ්බ කැරක්ටර්ස් විතරයි මම මේ කියන්නේ. එතකොට තව කැරක්ටරයක් හිටියා මා නූනන්න කියලා. තව කැරක්ටරයක් හිටියා ජෝකින් කියලා. ඔහම සෙට් එකක් මගේ යුනිවර්ස් එකක් තිබ්බ බිල් කරලා මගේ ඔළුවෙම. මම ඊට පස්සේ කොළවලත් ඒවා අදිනා මේ ඒ කැරක්ටර්ස් හදලා මම පොඩි අයියට වෙන්න නම් ඒක ඒ දවස්වල අපේ පොඩි අයියා කරාටි ප්ලේ කරනවා. ඒතකොට මම කිව්වා ඩඩා ෆ්ලයි
මං කිව්වනේ නම. ඒ මේක යට හිටපු ඇලයට හිටපු එකාගේ නම ඩඩා ෆ්ලයි යාළුවෝ නේද? ඌගේ නම ඩඩා ෆ්ලයි. ඩඩා ෆ්ලයි versus අපේ පොඩි අයියාගේ ෆයිට් එකක් තිබ්බා වගේ මං චිත්‍රයක් ඇදලා වෙන්නුවා. එහෙම හෙන මගේ තිබ්බා එහෙනම් නිකන් වෙනම යුනිවර්ස් එක බිල්ඩ් කරනවා. ඩඩා ෆ්ලයි. බය නම කොහොමද ආවේ කියන්නද? ඒ නම ආවේ ඔයගොල්ලෝ මතකද දන්නේ ඉස්සර පොඩි කාලේ අපේ ඇඩ් එකක් තිබ්බා පීඩියා ප්‍රෝ එකේද කොහෙද පොඩි එකෙක් බටර්ෆ්ලයි කෙනට බටර්ෆ්ලයි කියලා කෑ ගහනවා. බටර්ෆ්ලයි මතකද දන්නේ ඔයගොල්ලන්ට? ඊට පස්සේ ඒක මම ඩඩා ෆ්ලයි කරා. ඩීබ එක ඩීඩ කරා. ඩීඩ ඩඩා ෆ්ලයි කරාම. ඩීඩ ඩඩා ෆ්ලයි එක තමයි මගේ කැරක්ටර් එකේ නම උනේ. ඊට පස්සේ ඒ වගේ අනම්මන එහෙන වියර් නම් දැම්මේ මං යාළුවනේ. හරි මානූනන්නා කියන එක නම් කොහොමද ආගෙන මට මතක නැහැ. ජෝකින් කියන කාවේ JOE ඌගේ නම ෆස්ට් නේම් එක ජෝ සෙකන්ඩ් නේම් එක කිං. ඒ කියන්නේ යන් කියද්දි නම් ජෝකින් යන් විහිළු කරනවාගේ JOKING වගේ. JOE ස්පේස් KING. ඔහොම ඊට පස්සේ අලෆන්ට් එකාවේ අලෆන්ට් එකාවේ අපේ මගේ ලොකු අයියා ඉස්සර පට්ට මාදයි. හරිද? පොරට විහිළු කරන ඉස්සර අපි අලයා කියලාද කොහෙද විහිළු කරනවා. ඊට පස්සේ මේ ඒකෙන් ආවේ නිකන් අලෆන්ට් කෑල්ලක්. රයිට්. පොඩි පොඩි සීන් තිබ්බ. රයිට්. හරි ඇති දැන් ස්ටෝරි. මේ අවුරුදු කීයේදීද? අවුරුදු 8ේදී 10ේදී අන්න ඒ කාලේ නෑ. ඒකයි ඔය ඩඩා ෆ්ලයි කියන එක මගේ මම කියලා තිබ්බේ මගේ යාළුවෙක් කියලා. හරිද? මොන්ටිසෝරි කාලේදී මගේ යාළුවෙක්. ඌ මම මොන්ටිසෝරි යද්දි මම ඌට අතමනාගෙන යන්නේ. ඌ මගේ එන ෆිට් එක ඌ මට දවල්ට කෑම ගෙනත් දෙනවා. මොන්ටිසෝරියට ඇවිල්ලා දීලා යනවා කෑම මේ ලන්ච් බොක්ස් එකේ හැම. ඌ මැරේක් වුණාට ඌ මගේ බොක්කේ ෆිට් එක. right දැන් මම කොහමද යන්නේ? Oh boy. අම්මට උ. අම්මට උ. nice. මේ පොඩි උන්ට පේන්නේ දැක්කනේ අර. I worried about a baby being too happy. පොඩි එකෙක් සතුටින් ඉන්න එකත් මූ වොරි වුණාලු. මොකද මූට වියර් දේවල් පේනවා වගේ හින්දා. Sorry about that, Gregory. I know you did everything you could. Maybe if I hadn't called that night. අම්මට සිරි පොඩි එකව දාලා යනවාද කොහෙද අම්මා? Hold on, I don't want Gregory to hear this. I don't want Gregory to hear this ලු. මේ පොඩි එකාගේ අම්මයි තාත්තයි බැන ගන්න සීන් එකක් තියෙන යාළුවනේ. සෑමුයි කේයි ග්‍රෙගරියා බාත් ටබ් එකේ තනියෙන්. වතුරත් නෑ දැන්. I wish you could have told me. About the way we saw. Oh, fuck. Oh, what the? There's so much I don't understand. About Gregory. About everything. Aduh, pau bang. එතකොට ඇත්තටම මේක ටැප් එක ඔන්න උනේ කොහොමද මුගේ මේ ඉමේජිනේෂන් එකෙන් නම් but I know what happened wasn't your fault කියලා කියනවා මේ සෑම් නම් ඒ කේට I'm sure he's happy. අඩෝ he's going down the drain To be happy too.
Fucking Good luck, hell, Kay. man. Love, Sam. Shoo. Nice visualizations, man. He went down the drain. ඒකෙන් පස්සේ තමයි divorce වෙලා තියෙන්නේ, boys. Shit. අඩෝ පව්වා. ගෙම්බා විසික් කරන්න නැති. එහෙමත් වෙන්න පුළුවන් නේ. ගෙම්බා විසික් කරද්දී ඌ ගිහිල්ලා අරක වැදිලා ඔන්න එන්නේ සමහරගේ ටැප් එක. ඒක ඉතින් අම්මගේ ෆෝල්ට් එක විතරක් නෙමෙයි අම්මගේ තාත්තගේ දෙන්නගේ ෆෝල්ට් එක මුන් දෙන්න බලි දා ගන්නවානේ. දාගෙන පොඩි එකා වරගේ බාත්ටබ් එකේ තනි. ෂූ. ඒක විෂුවලයිසේෂන් කොහමද? පොඩි එකා ගිරිලා ගෙම්බෙක් වගේ ගිහිල්ලා වතුර යටින් ගියා මේ ඩ්‍රේන් එකට. සෑම් කේක ඩිවෝස් වෙලා තියෙන පොඩි එකා මැරුණ නිසා. මූ සිරා මැරෙන්නේ කොහොම හරි ටැප් එක අරගෙන හැබැයි කොහොමද දන්නේ නැහැ අරගත්තේ. අර වගේ ගෙම්බ විසික් කරලා ගිහලා වැදිලා ඇරුණත් දන්නේ නැහැ බං සෑම් මේ නිරුක්ෂන්. සෑම් ලු. ඒකින් පස්සේ තමයි ඩිවෝස් වෙලා තියෙන්නේ. අපේ අම්මට මොනවද උනේ කියලා තාම නැහැ. මේ ඉන්නේ ගස් කොල්ලෙක්ද ගෙල්ලෙක්ද මොහොක්කයක් තියෙන්නේ. මේ ඉන්නේ අරුනේ අපේ අම්මගේ A poem for Gus, අනිත් මල්ලි හරි who නංගි always හරි. said the wedding was a bad idea. Our father never hit us kids, at least not very hard, before the day my brother said with teenage disregard that he'd be dead before he'd see a wedding in our yard. Before the day my brother said with teenage disregard that he would be dead before he would see a wedding in our yard. සරුංගලයක් යවනා බොයිස් මේ යවන්නේ ගස් හරිද? ඊඩිත්ගේ අම්මගේ අනිත් සහෝදරයා. මේ ඔයි. මේගොල්ලන්ගේ තාත්තා කවදාකවත් ගහලා නැහැලු හයියෙන්. ඊට පස්සේ මොකක් හරි dead before the wedding ඉන්නව යාර මොකක්ද කිව්වා වෙඩින් එකක් තිබිලා තියෙනවා යාරුනේ බෑක් යාඩ් එකේ මේගොල්ලොන්ගේ right මේ සෑම්ගේ second marriage එක But Gus stood far apart. Just flew his kite and bottled up the storm inside his heart. මේ යන්නේ යාළුවනේ සෑම්ගේ second marriage එක මේ දැන් යන ගමන් wedding එක හරිද my father made him come of course but Gus stopped far apart just flew his kite and bottled up the storm inside his heart මේ අපි දැන් play කරන්නේ කියන්නේ Gus ගෙන් තමයි yes ඌ වෙන metal scene නේ punk scene එකේ දාලා තියෙන wristband එකක් අතේ තියෙන left side එකේ මූවත් වෙඩින් එකට අරන් ගිහිල්ලා ඒත් මූ පැත්තකටලා මේ සරුංගලයක් යවලා ඉදලා වෙඩින් එකට යන්නේ නැතුව හරියට කට්ටිය මේ වෙඩින් එක සමරද්දි මූ මෙතන සරුංගලයක් යවලා ඉන්නවා But though he'd never met her, we don't need a stepmom were the words that I now pronounce you husband and wife. You may kiss the bride. Understandable මූ ආසන යාළුවනේ මේ ස්ටෙප් මාම් කෙනෙක් හම්බ වෙනාට දැන් මෙයාගේ තාත්තා අලුත් ගැහණු කෙනෙක්ව බදිනවානේ මේ යන්නේ වෙඩින් එක ඊට පස්සේ ඊඩිත් ගියම්මා ඒ කියන්නේ ඩෝන් ඇවිල්ලා try කරලා තියනලු මූව කන්වින්ස් කරන්න නෑ එන්න ඇවිල්ලා කතා කරලා බලන්න අපේ අලුත් අම්මට ස්ටෙප් මාම්ට කියලා ඒත් මූ අකමැති වෙලා තියෙනවා මූ කවදාකවත් හම්බෙලාවත් නැහැලු ස්ටෙප් මාම් අකුණු ගන්න සද්දයක් දෙවුනේ good then අඩෝ
මේ මොකද්ද මේ? When the time for photos came, Dad ordered him to come here. But Gus declined and as a sign held up his middle finger. අම්මට උඩු. යාළුවනේ තාත්තා ෆොටෝ ගන්න එන්න කිව්වා මූ එන්න බෑ කියලා මැදෑ කියලා වෙන්නවලු තාත්තට. ෆක්. මූ එනම පොරසියන ඉඳදී මොහොක්කයක් ගහලා ස්පයික් බ්‍රිස් දාගෙන ඉඳලා තියෙන්නේ බ්‍රිස් බෑන්ඩ්ස්. මේ ඊඩිත් දැන් මේ කවුද මේ ඩෝන් ස්ටෝරි එක කියද්දි මෙතන quotations වල come here කියද්දි තාත්තත් come here කියන එක ඇහුණා. nice storytelling. Storytelling නෙමෙයි visualization and gameplay. The wind picked up and panicked geese appeared and quickly went. But all the humans did that day was go inside the tent. වහින්න ගත්තට පස්සේ කට්ටියට අග ටෙන්ට් වලට ඇතුළට ගියාලු බොයිස්. අම්මට උරු. මේ මොකක්ද? අම්මට සි. Rain came down in buckets then, but no one seemed afraid that nature might destroy the tent our dad had crudely made. කවුරුවත් බය වුන්නේ නැහැලු අර ටෙන්ට් එක කඩන් වැටේ මොනවත් වෙයි කියලා මූ මේ කට්ටියම ටෙන්ට් එකට ගිහිල්ලා හිටියලු ආතල් එකේ. මෙයාගේ තාත්තම තමයි ටෙන්ට් එක හදලා තින්නේ කියන්නේ සෑම්. Much too close and full of angry power. But all my father said to this was, make the music louder. Sorry, සෑම් නෙමෙයි. මේ ඕ සෑම් තමයිනේ. සෑම් තමයි. yes සෑම් තමයි. කොච්චර අකුණු ගැහුවත් සෑම් මෙයාගේ තාත්තා කියලා තියෙන්නේ ඩෝන්ට මියුසික් එක වැඩි කරන්න කියලා විතරයිලු ගණන් අරන්නේ අකුණු ගහන ඒවා. අකුණු ගාන සැරටම ගහ කඩන් වැටිලා මැරෙයි වගේලු සදීස. මු මේ තාත්තගේ දෙවෙනි මනමාලේ මල මොකද්ද මල ගෙදරලු නෑ මොකද බං ඒකට කියන්නේ දෙවන වෙඩින් එකේදී මැරෙන්න යන සීන් එකක් තියෙනවා. දෙවන මංගල්‍යයේදී අම්මට උඩු ටෙන්ට් එක ගියා උලකට. I wish that I could truly say I thought about you on that day. Out there on the beach alone, just you, the wind, the sea, and foam. But I didn't. Until we found you. Ayyo. She never talked about him, but Mom told me once if I was a boy, they were going to name me Gus. පණ්ඩිතයාට හොද වැඩේලු. ඊඩිට්ට කවදාකවත් ගස් ගැන කියලා නැහැලු එයාගේ අම්මා ඩෝන්. හැබැයි කවදා හරි මේ ඊඩිත් කෙලෙන්නේ නැත කොල්ලෙක් වගේ ඉපදුනා නම් ගස් කියන නමලු දාන්න හිටියේ. මෙයාගේ පණ්ඩිතයාගේ එළිය හිටියා සරුංගලයක විදුලි කොට ගොරවද්දි. මූ ටෙන්ට් එක ගැලවිලාද නැත්නම් අකුණක් හිටිලාද මන් දන්නේ. කොහොම හරි මැරුණා මූ වැස්සේදීම. සෑම් මාර මිනිහෙක් තමයි. සෑම්ට ඉතින් මොනා කරන්නද වෙඩින්න කියලාදී ඌත් ඉතින් බලන්න ඕනේ ඌගේ ළමයි ගැන. ඌට ගානක් නැද්ද ඔය දරුත් වයිෆ් කෙනෙක් සෙට් වෙලා ළමයිවත් අමතක කළාද කොහෙද? නෑ ඌ ඉතින් කියලානේ ළමයින්ට එන්න නැතුළට කියලා මූනේ පණ්ඩිතයාගේ බෑ බෑ කියාගෙන ඉඳලා තියෙන්නේ. ඒත් එහෙම කියලා හරියන්නේ නෑ නේද? ළමයිව බලෙන් හරි ගෙනියන්න ඕනේ. බ්ලැක් ප්‍රින්ස් තියා කියන ටෙන්ට් එක ජෙලිෆිෂ් කෙනෙක් වුණා නේද? ජෙලිෆිෂ් කෙනෙක් කියලා මූ අල්ලගත්තා. මේ කවිය ලියලා තියෙන්නේ ඊඩිත්ගේ අම්මා. මෙයා ඉස්සෙල්ලා කිව්වනේ අම්මා සාමාන්‍යයෙන් කවි ලියන කෙනෙක් නෙමෙයි මෙන්න මෙහෙ ලියලා තියනවා කියලා හැබැයි. රේස් ෆ්ලැග්. අම්මට සිරිමුන්ට ඩියුටිස් උත් දීලා තියෙනවා බොයිස්. මේ සෑම් හරිද? සෑම් කියන්නේ ආමිය එකේ හිටපු ඩයල් එකනේ. ඌගේ ළමයි ටිකවත් හදලා තියෙන්නේ නිකන් ආමිය එකේ වගේ මේ ඩියුටිස් දීලා රූටීන් එකක් දීලා කොහමද යාළුනේ තාත්තගේ
දෙවෙනි කසාදේ දිනේදිත් අවමංගල්‍යයක් වුණාම ඒක තමන්ගේ පුතාම තමයි. fucking hell man. Visualization and storytelling on next level. Siraadama Sandeep next level. I mean I am enjoying this game so much man. I'm not sure whether you all are enjoying. මං හිතන්නේ මේ 1117ක් ඉන්නවා. ඒ 1117 දැන් සෑහෙන වෙලා ඉඳලා stable මම බලන්න හිටියේ. I think you all are enjoying as well. That's why all three share the same bedroom. මාමි එකේ වගේ කලින් ඔක්කොම පොඩි උන්ට වෙනම rooms තිබ්බා lol. ඔව් නේද? ආමි මෙස් එකක් වගේ ඔක්කොම එකම room එකේ ඉන්නේ boys. මුගේ ළමයි තුන් දෙනා. ඒකත් මෙන්න මේක අස්සෙන් යන්නේ. මේ තාත්තගේ bedroom එක අස්සෙමයි තියෙන්නේ. තාත්තගේ bedroom එකෙන් එන අස්සකින් රින්ගල යන්න තියෙන්නේ. full on නාමිසි ඉන්නේ මොකද තියෙන්නේ? කොහෙන්ද යන්න තියෙන්නේ? අපි අර ගිය පැත්තටම දන්න යන්න තියෙන්නේ හරියට. අපි මේ වැරදි පැත්තටද යන්නේ? අම්මා මෙයාට ගෙදර යතුරු දුන්නෙත් ඔය කතා ටික මෙයාට දැනගන්න වෙන්න බැරිද? එහෙම වෙන්නේ දිතරිදු. මේකේ ස්ටෝරි එක කියන්නකෝලු පොඩ්ඩක්. මේකේ ස්ටෝරි එක සෙනිරු පොඩ්ඩක් එක මේකකින් එක්ස්ප්ලেইন කරන්න බෑ. බේසික්ලි කිව්වොත් මෙයාගේ පවුලේ ජෙනරේෂන් 5ක් විතර තියෙනවා. ආච්චිලා සීයලා ජෙනරේෂන් 5ක් ඒ ගෙදර මුළු පවුලම මැරිලා තියෙනවා. එළියටකින් උඩට යන්න පුළුවන් ඇසයි ඉන්න බෑ. මුළු පවුලම මැරිලා තියෙනවා. මෙයා විතරයි දැන් මේ පවුලෙන් ඉතුරු වෙන්නේ. මෙයා ඊට පස්සේ මොකද්ද වෙලා තියෙන්නේ මෙයාගේ මුළු පවුලට කියලා හොයාගන්න ඒගොල්ලන් පරණ ගෙදරට යනවා. මේ තියෙන මේගොල්ලන්ගේ පරණ ගෙදර. මේ ගෙදර තමයි මුළු පවුලම ජීවත් වෙන්නේ මේ ගෙදර. ජීවත් වෙලා හිටියේ. මෙතනින් යන්න බෑ වගේනේ. පොඩි උන්ගේ රූම් එකට යන්ටෝ. එලගෙරි චමොත් දැන් බලන්න. කො අනික් පොඩි එකා දෙකයිනේ බැලුවේ. ඇයි හිටියේ ඉතින් පොඩි උන් තුන් දෙනයි බං. පොඩි උන් තුන් දෙනයි කියන්නේ ඊඩිත්ගේ අම්මයි මාමලා දෙන්නයි. මාමලා දෙන්න මැරිච් එක දැන් පෙන්නුවා. අම්මා මැරිච් එක තමයි පෙන්නුවේ නෑ කොහොමද මැරුණේ කියලා. සෑම්ගේ බෙඩ්රූම් එක ඔතන වෙන්න බෑනේ. කෙල්විනුයි සෑමුයි ට්වින්ස්ලානේ. කෙල්වින්ගේ රූම් එක නේද සෑම් හිටියේ. නෑ බං. ඒ අනිත් ජෙනරේෂන් එක බං. උඹලට පැටලුණාද? නෑ හරියට ඔයා කිව්ව කතාව හරි. සෑම් මේ ඒ පොඩි කාලේ සෑම් පොඩි කාලේ ජීවත් වුණේ කැල්වින් එක තමයි. ඒක හොඳයි ඔයා කිව්ව එක. කැල්වින් මරුණට පස්සේ ඒ රූම් එක දාලා මේ සෑම් ගියා. ෆක් ආයි කැමරා ඔෆ් වුණා. ඊට පස්සේ ඌ බැන්දට පස්සේ තමයි මම හිතන්නේ අර වගේ රූම් එකක් ලොකු රූම් එකක් හදාගෙන තියෙන්නේ. ආමි වයිබ් එකට. මට මේ විකාර භාග්‍ය සෙට් වෙලා තියෙන්නේ. මම කලින් දාපු කමෙන්ට්ස් ආයේ chat එකේ පේනවා බානුක. අයියෝ කැමරා එක. All right. ඩෝන් කියන්නේ කවුද? අයියෝගේ බෙඩ් එක මැට්‍රස් එක නැත්තේ. ඩෝන් කියන්නේ අපි දැන් ප්ලේ කරන එක්කෙනාගේ අම්මා. හරිද? ඊඩිත්ගේ අම්මා. හරිද? ඩෝන්ගේ සහෝදරය දෙන්න තමයි ගස්සන් ග්‍රෙගරි කියන්නේ. මේ ඩෝන් කියන එක්කෙනා අවුරුදු බර ගානක් ජීවත් වෙලා තියෙනවා මේ 1968 ඉඳන් 2016 වෙනකල්. ඉතින් ඒ ඩෝන් උයි යාගේ සහෝදරයෝ දෙන්නයි එකම කාමරේ තමයි ජීවත් වුනේ නිදාගත්තේ. ග්‍රෙගරි ඒ කියන්නේ
සහෝදරයෝ දෙන්නම් පොඩි කාලේ මැරුණානේ. ඒගොල්ලොන්ගේ අදවල් එහෙමම තියලා ඩෝන් වයසට යනකල්ම වගේ ඉඳලානේ. එයා ඊට පස්සේ ඉතින් මේ කාමරෙන් යන්නේ නැති. ලොකු වෙද්දි. ඒක නිසා තමයි මැට්‍රස් නැත්තේ. That's what I understand from that. මේ නගින්න තියනවා බං. My mom moved up to the loft after her brothers died. Again, my mom moved up to the loft At the time, after brothers it died. was as far away as she could get. එයාගේ සහෝදරයෝ දෙන්න මරුණට පස්සේ අම්මා මෙන්න මේ උඩට ඇවිල්ලාලු. ඔය තියෙන අම්මගේ කාමරේ. Comfy, small area but comfy. එයා සෑහෙන religious වගේ. බයිබල් එකක් තියෙනවා. මේ ඉන්නේ සංජේ. අම්මට සංජයා රට පැනලා කොහොම හරි සුද්ධිය එක සෙට් කරගත්තා නේ ඒගොල්ලා. යාළුවනේ රෂ් බොයිස් යෝ කියපු පොඩ්ඩක් සංජේ නිකන්. මරු ගේම් ප්ලේ එක ඩිවෝෂන් මතක් වුණා. යවා. ඩිවෝෂන් එකත් මේ වගේ සිද්ධියක් තිබ්බනේ. Religion was another thing my mom never talked about, but I think it helped her a lot after her dad died. අද රෂ් බොයි නැද්ද? රමෝදුත් අගේ රමෝද්දගේ පොඩ්ඩන්නේ. රිලිජන් ගැන කවදාකවත් වැඩි කතා කරේ නැහැලු අම්මා. හැබැයි තාත්තා මරුණට පස්සේ නම් පොඩ්ඩක් කතා කරා කියලා කතාවක් කිව්වා. මේ ඉන්දියාව ගැන ඒවත් තියෙන දැක්කද? ජෝග්‍රෆි. මං හිතන්නේ ඉන්දියාව ගැන හොයන්න පටන් ගන්න තියෙන්නේ මෙයා සංජීය සෙට් වුණාට පස්සේද කොහෙද? අම්මාව සෙට් වුණාට පස්සේ. ෆ්ලයි ටු ඉන්දියා මෙන්න ඉන්දියාවටත් යනවා. The Republic of මේ ඉන්දියාව කොටිය තියෙන බා බලමු ශ්‍රී ලංකාව දිනද? අර තියෙන ශ්‍රී ලංකාව පේනද යාළුවනේ අපේ රට තියෙනවා. පින්තූරෙ පිට පස්සේ. Where helping hands create safe places. මෙයාගේ බෙඩ් එක එනම කොම්ෆි ප්ලේස් එක මෙයා පොඩියට හදාගෙන තියෙනවා. ලස්සන ෆොන්ට් එකකින් එයාගේ නමත් ගහගෙන. She spent a summer building houses in Calcutta, where she met my dad, Sanjay. කල්කටා වල තමයි සංජය ඉඳලා තින්නේ. සංජය සෙට් වෙලා කල්කටා වලදීත්. අම්මට පෝල් එකක් තියෙනවද? අම්මට පෝල් ඩාන්ස් එකක් කරලා ගානට බහින්න හදලා තියෙනවා. සංජය ගැන ස්ටෝරිය නැද්ද? ඌත් මැරෙන්නේ නැති බං. ඌ නැද්ද? ඌ ගැන නෑනේ ඩෙත් එකක්. මෙයා ගැනත් ඩෙත් එකක් නෑනේ. ඒ කියන්නේ පවුලෙන් පිට අය ගැන ඩෙත් එකක් දාලා නෑ. මම හිතන්නේ උන්ට ගණන් නැතුව ඇති. පවුලේ ෆින්ච් කියන නම දිනේ උන්ට තමයි කේස් එක වෙන්නේ. මෙයත් ෆින්ච් දාගන්න නැතුව කුමාර් දාගත්තා නම් ෂේප් වෙන තිබ්බා. ආයෙමත් එළියටත් දැන්න යන්න තියෙන දැන්. උඩට යන ඩෝන්ගේ රූම් එකෙන් එළියට යන්න පුළුවන් වින්ඩෝ එකෙන්. ආසිරාට what in boys දැන් වෙලාවක අම්මට එකමාරක් යකෝ මේ ගේම් එක පැය දෙකක ඉවර කරන්න පුළුවන් කිව්වා. මැක්සිමම් පැය 3ක් යනවා කිව්වා ගේම් එක ඉවර කරන්න. මේ හරියටම 100% completionist කෙනෙක් විතර ගහනවා නම්. අපි දැන් 100% completionist කෙනෙක් විතරද මේ ගහන්නේ? උඩට ඵලයන් මණි ඔය එකේ රෙනීම් සර. මේ තියෙන්නේ nice. My mom moved to India a week after graduation and got a job teaching English. Louis was born a year later. මෙයාගේ අම්මා යාළුවනේ ඉන්දියාවට මූව් වෙලාලු. එහෙට ගිහිල්ලා ඊට පස්සේ එහි ජොබ් එකක් කරලු ඉංග්‍රීසි ටීචර් කෙනෙක් විදියට. ඊට පස්සේ එහිදී තමයි ලුයිස් හම්බෙලා තියෙන්නේ. මෙයාගේ අයියව. තාත්තත් මැරිලා ගියාන්කෝ. සංජීත් මැරිලා. සංජී මැරුණට පස්සේ අම්මට යන්න එන්න තනක් හිතාගන්න බැරි වුණාලු. I'm sure Edie was happy to have her back. right. ඊට පස්සේ මෙයාගේ අම්මා ඉන්දියාවට ගියාට පස්සේ එහෙදී ලුයිස්ව හම්බෙලා තියෙනවා. මෙයාව
එහෙට ගියාට පස්සේ මම දැන් මුන් දෙන්න හම්බෙන්නේ නැතිනේ. ඉතින් තාත්තා මැරෙනකන් ඉන්නේ නැත්නම් ඉතින් හම්බෙන්න විදියක් නැහැ නේ. සංජීගේ ළමයි වෙන්න බෑ එහෙනම් මේ දෙන්න. සංජීගේ ළමයි නෙමෙයිද දන්නේ නැහැ නේ. මුගේ මේ ඊඩිත්ගේ ඉන්දියන් කැලලා පෙවුන්නේ අපිට තාම හැබැයි ඒකයි. කොහොම හරි තාත්තා මැරුණාට පස්සේ සංජය මැරුණාට පස්සේ ආයමත් මේ ගෙදරට ඇවිල්ලා තියෙනවා ඩෝන් එයාගේ අම්මා. මොකද එයාට වෙන යන්න තැනක් තිබ්බේ නැහැලු. ඉන්දියාවේ ඉඳන් මෙහාට ඇවිල්ලා ආයමත්. බැසිල්ල දැක්කම ඉන්නේ බැසිල්. පොඩි වගාවක් දාගෙනක් තියෙනවා. මීයා අච්චම්මට හායි සතුටක් දැනෙන්නේ නැතිලු මේ ළමයි ටිකවත් ආයි දකින්න හම්බෙච්ච එකටයි එයාගේ පුතාගේ දුවවත් ඒ කියන්නේ ඩෝන්වත් ආයි දකින්න හම්බෙච්ච එකට. මේ හැම එයාගේ මිල්ටන් ලොවිස් ඊඩිත් ළමයි 3 දෙනා වෙනුවෙන් පෝච්චි 3ක් තියෙනවා බොයිස්. මේ තියෙන්නේ මගේ පෝච්චිය. මේ තියෙන්නේ අපේ අයියලා දෙන්නගේ පෝච්චි දෙක. මේ තියෙන්නේ අම්මගේ පෝච්චිය. ඩෝන් කියලා ගහලා තියෙන්නේ අම්මා. අතන අම්මා මැරුණ එක මිස් වුණා යකෝ. අඩෝ සිරාටම කොහෙද මිස් වුනේ? අර පල්ලෙයා ඩෝන්ගේ පොත බැලුවේ නෑ බං හිතන්නේ. සිරාටම අඩෝ මිස් වුණාද? Did I miss anything? Nemo, did I miss anything? I didn't miss anything, right? Amma marine ne ban demmelu. Palleta yanna polo. Yanna be. No hari. I didn't miss anything. The house had to get a little bigger, but Edie was used to that. මේ ගෙදර උඩට යන ගමන් අපි ආද නෑ තව ගොඩක් තියෙන යකෝ what the fuck පට්ට උසයි මේ ගෙදර. And for a while, things were good. Almost normal. මෙතන මොන්ටිසෝරියකුත් තියෙනවානේ. ක්ලාස් රූම් එකක්. But it didn't last. The beginning of the end was Milton's 10th birthday, when Edie gave him a castle. මේ කාසල් එකක් හදලා තියෙන්නේ මං හිතන්නේ මිල්ටන්ගේ 10 වෙනි බර්ත්ඩේ එකට බොයිස්. මේ තියෙන්නේ. After Milton disappeared, the only thing he left behind was a room full of paintings. මිල්ටන් අතුරුදහන් වුණාලු. ඒකනේ මිල්ටන්ට මේ ටොම් ස්ටෝන් එකකුත් නැත්te නිකන් මෙමෝරියල් එකක් තියෙන්නේ. මොකක්ද දන්නේ මිල්ටන්ට උනේ නේ. පොරට මෙන්න මෙහෙම හදලා දුන්නලු කාසල් එකක්. අවුරුදු 10 ඉඳන් ඉඳලා it started to begin වගේ මොකක් හරි කතාවක් කිව්වා. ඒකෙදි පස්සේ මේ පොර අතුරුදහන් වුණා කියලා කිව්වා. මේ පැත්තේ මොනවද තියෙනවද කියලා බලලා අර පැත්තට ආයෙමත් යමු. මොකුත් නැහැ. මේ වගේ ස්ටෝරි තියෙන ෆිල්ම්ස් නැද්ද මනි? I'm not sure about that. මේ වගේම ස්ටෝරි තියෙන ෆිල්ම් නම් මීට වෙලා නෑ මට. අඩෝ ලස්සනයි යකෝ ඒක. ඔක්කොම white finish එකකට තියෙන්නේ ආ. මොනවා නැතත් මුගේ කාමර නම් මා ලස්සනට හදලා දීලා තියෙනවා මුන්ට පොඩි උන්ට. ඒ ඔළුවදි අම්මේ. මිල්ටන්. ටුන්නක් දාගෙන ඉන්නේ රජ්ජුරුව තමයි මූ. ඌ ආටිස්ට් කෙනෙක්ද කොහෙද? කලර් පැලට්ස් තියෙනවා, බෝඩ්ස් තියෙනවා, පොරට චිත්‍ර දින්න පොර හොදට. Milton Finch in
the magic paintbrush. Magic paintbrush. අඩ ස්පීඩ් මේ පොතක් ස්පීඩ් මොනවද ඒකට කියන්නේ? ෆ්‍රේම් බයි ෆ්‍රේම් මාර්ට් අද පොතක් කිව්ව මොකුත් ගියච්චු. ඒ ඉන්නේ මිල්ටන් වෙන්නේ නැති. අර පොත නැවතුණා. What happened to him? I was 4 when Milton disappeared. Edith අවුරුදු 4 දී මිල්ටන් කාර්යය අතුරුදහන් වුණාලු. What happened to Milton? Flip book අන්න හරි. ඒකට flip book තමයි කියන්නේ මහේෂ්. Thank you very much. ඌ ලස්සන ආටිස්ට් කෙනෙක් බං. අඩෝ මියුසික් ලස්සනයි ඈ. Mom spent months searching for my brother. Then she sealed the doors. මාස ගානක් හෙව්වලු මිල්ටන්ව. ඊට පස්සේ අන්තිමේදී හොයාගන්න බැරි නිසා මුගේ දොර සීල් කරලා දැම්මලු. ඒ කියන්නේ give up කරලා මූ හොයන එක. ඊට පස්සේ තමයි මෙමෝරියල් එකක් ගහලා තියෙන්නේ. Mom didn't want it getting out. Whatever Milton has found in the house, Mom didn't want to get it out. What? අර මිල්ටන් කාර හැමදාම රින් කරලා තිබ්බනේ බොයිස්. අපි යන තැන් වලට මම සීක්‍රට් ඩෝස් වලට රින් කරලා තිබ්බා. අර මැද මේකක් තියෙන්නේ නේද? බෝඩ් එක. ඒක ඉස්සර මං හිතන්නේ මෙතන ඔය ගෙදර තියෙද්දි මේ අර ලෝ ටයිඩ් එක වෙලා වෙද්දි මං හිතන්නේ ඒක පේන ඇති. එතන පොලොක් ඇති. හයි ටයිඩ් එකේදී යට වෙන සීන් එකක් තියෙනවා. Mom definitely blamed Edie, but I think Lewis blamed himself. Mom definitely blamed After Edie. he graduated, he just spent more and more time in his room until Mom got him a job at the cannery. අරුණම් පොඩ්ඩක් මේ ලොකු වෙනකල් ඉඳලා තියෙනවා බොයිස්. කවුද මේ ලුයිස් කාර්ය හරිද? ඌ 88 ඉඳන් 2010 වෙනකල් ඉඳලා තියෙනවා. ඌ ග්‍රැජුවේට් වෙලා ජොබ් එකක් කරනකම් වගේ ඉඳලා තියෙනවා. නේද? Everyone always told me to stay out of Lewis's room. මූ දැන් ඕනවට එපාට ගේම් ගහන්න එපා. මොකද්ද ඕනවට එපාට ගන්න? මම වෙනම ඉන්ට්‍රෙස්ටින් එකක් නෙමෙයි ගන්න. මොකද්ද කේස් එක? ඊශාන් දිසානායක. ඔබ එකක් මිස් කරගත්ත අර රූම් එකේ මිස් වුණ අම්මා මරුණ පොත එතන බයිබල් එකක් තිබ්බා. මේ නීම කිව්වනේ මට මිස් වුන්නේ නැහැ කියලා. මිල්ක්ෂාන් මිල්ටන් මැරිලා නැහැ. by the way පොර මිසිං වෙන්නේ කොහොමද දන්නේ නැහැ. හැබැයි පොර ඉන්නවා the unfinished swan game එකේ. different game by the same developer. ඒකේ මිල්ටන්ට ළමයෙකුත් ඉන්නවා. අම්මට උඩ. කැනන් ඉවෙන්ට් එකද නැත්තම් just teaser දන්නේ නැහැ. මේ ඊස්ටර් එක්ද දන්නේ නැහැ. නෑ මිස්සුනේ නෑ මොකොටලු බයිබල් එකේ මොකොත් නෑලු. අපි බයිබල් එකේ බැලුවනේ බොයිස් එතන අල්ලලා මොනවද තිබ්බේ නෑ. ඩොනේෂන් එක මිස්සලා ඩෑන් ඩොලරයක් කියලා සංජයගේ ඉන්දියා ෆැමිලි උන් පූනියමක් කරලා USA ෆැමිලි එකම නැති වෙන්න. ඉන්දියාවේ උන් පොඩ්ඩක් ඔය වගේ සීන් දන්න නිසා කරක් දන්නේ. thank you very much ඩෑන් ඩොලරයකට thank you very much. මොකක්ද කිව්වේ මට මිස් වුණානේ. මූගේ කාමරේ බලාමක බා. නයිට් ක්ලබ් එකක් වගේ. අඩු හූකහෙකුත් තිබිලා මූ අම්මට මූ ගංජා සීන් එක ඉදලා තියෙනවා. ලීගලයිස් මරිජුවානා. මූ පොඩ්ඩක් සීන් එක ඉදලා තියෙන්නේ ආ. මරාගෙන කන දෙනකන්. බයිබල් එකේ කිව්වේ අම්මා රිලිජියස් වුණා කියලා බං. Yeah. Canon I think මේ යුනිවර්ස් එකේ ස්ටෝරිස් තව දෙනවා. එහෙනම් මේ මිල්ටන් කාර්ය
මේ මුංගෙන් බේරෙන්නම පැනලා ගියත් දන්නේ නැහැ මේ ගෙද කේස් කියලා. කායි ගියා. ලුවිස්ට අරගෙන රූම් එකට කාටවත් එන්න දුන්නේ නැහැ. ඒකත් දාලා තිබෙනවා වංජන. ඉතින් ලුවිස්ගේ කාමරේ නෙමෙයි මේක. Everyone told her stay out of his room except Louis. හරි. හැමෝම එහෙම කිව්වා කියලාද කියන්නේ? මෙයාට අනින්ගේ කාමරවල වලට එන්න එපා except Louis. Louis was a good guy ඒ කියන්නේ නේ. Beast 86 thank you very much. මට ඒක මිස් වුණා ඉස්සෙල්ලා. preschool එක ගැන මොකොත් බැලුවේ නෑනේ. එතන නිකන් randomly එක තිබ්බනේ මොනවත් විස්තරයක් තිබ්බේ නැද්ද ඔය. Adoge කාමරේ තන comfy Lewis's room smelled very, very familiar. That part of him lived on. Very, very familiar. Weed වෙන්නේ නැති ෂුවර් එකට වෙන මොනවා familiar වෙන්නද? San Juan Ali. San Juan Neil. Adoge room එක ලස්සනයි බං හැබැයි. අම්මට උඩ ඉන්දියාවේ ඔඩියකුත් තියෙනවා බං. Dial එක half Indian නේ. He was so proud of being Indian. I think for him it was a way to be something other than just a Finch. Guy was Indian, no? Basically, he was born in India, right? Yeah, so he is technically an Indian, boys. ඉතින් මුන් දෙන්න ඉන්දියන් නෙමෙයිද දන්නේ. කවුද මේ ඊඩිතුයි මිල්ටනුයි. What the? Cigars. අඩෝ පට්ට සෙටප් එකක් යකෝ පට්ට view එකක් එක තියෙන අඩෝ පට්ට කාමරයෝයි මේක මියුසික් ගානෝ යා ඉන්දියන් මියුසික් නේ අඩෝ පට්ට රූම් එකක් පට්ට ලස්සන ඇදක් තියෙනවා මේ ඇද ඕන නවලා පැත්තකට දාන්න පුළුවන් මෙතන setup එක what a view man shoo Louis Finch locker contents Masters of Game Design අන්න මු game designing scene ඉදලා තියෙන Don Finch අම්මට ලියපු ලියුමක් Dear Mrs. Finch, as Lewis's psychiatrist, I can understand your desire for an explanation. As I see it, the trouble began in January, shortly after we convinced your son to seek treatment for substance abuse. Newly sober, I believe Lewis first noticed the monotony of his daily life. Fuck. මුවත කපාගනිත් දන්නේ මේ මැෂින් එක අම්මට I see where this is going boys. Oh no. මම කැම එක උඩට දාන්න මොකද පේන්නේ නැහැ ඔයගොල්ලන්ට මගේ කැම එකට වැහිලා එතන මං හිතන්නේ. මේ මූ ඇඩික්ට් වෙලා ඉඳලා තියෙන්නේ ගංජා නම්මනම් වලට දැන් මූට සයිකියාට්‍රිස්ට් සෝබේ ඉන්න කියලාලු. But he withdrew part of himself. සෝබේ ඉන්න එක මූට මං හිතන්නේ හරියට In our sessions, I saw the same behavior. His mind began to... Oh no, oh no, oh no, oh no. I think Louis is going to have the bloodiest death in the family. In the Finch family. Oh, මාළු ඉවරයි යාළුවනේ. දැන් මොනවද දාන්නේ? His mind began to. අත දාන්න නෑනේ.
මං හිතුවා අත දාන්න තියෙන්නේ කියලා. His mind began to wander. අඩු ඒක what the hell man ඒක ඇත්තටම අපිටත් දැනනවා කියහන්කෝ දැන් මං අර ඕගොල්ලන්ට තේරෙනවද දන්නේ ඒක දැන් මම මේ ගේම් එකක් ඇතුලේ ගහනවානේ මේකෙදි ඒ ගහන ගමන් මාළු හරියට දාදී නෑ මාන්නයන් ඩිස්ට්‍රැක්ට් වෙලා වගේ ඉන්නේ බා what the hell man ඒ කියන්නේ වන්නේ අර අපි දේවල් කරන්න බං මේ නිකන් ඔහේ ප්‍රැක්ටිස් එකට වෙන්නේ දේවල් සමහර කෙනා තේ බොන්නේ නිකන් වෙන මොකක් හරි ෆෝන් එක බලන තේ බොන්නේ නිකන් ඔහේ තේ බොනවානේ අපි හිතන්නේ නැහැ අපි දැන් මේ තේක බොනවා කියලා ඒ වගේ තමයි මාළු ගැල්ල මෙහෙම තියෙන අර හිතන ගමන් වෙන දෙයක් හිතන ගමන් මාළු වරන් තියෙන ඒ වගේ සිද්ධියක් කියන්නේ I felt this as well එලෙම උනේ ලුක්ෂා ඒක තමයි මේ ගහද්දි තමයි ඒක තේරෙන්නේ මගේ මයින්ඩ් එක වැඩ කරන්නේ ගේම් එක දිහාට He said he started small, imagining a labyrinth. He'd feel his way about. Muscle memory, oh, එහෙම සීන් නැත්නම්. දැන් ඇත්තටම මු ගේම් එකක් ගන්න ඒත් මූට අර සෝබර් ඉන්න එකෙන් පස්සේ මම හිතන්නේ නිකන් එෆෙක්ට් වෙලාද කොහෙද? Then something moved. Bats. Bats? And toads. Toads. And things that have not names. Monsters la He knew thura it was peenara. all in his head. ඌට එක එක දේවල් පේන්න අරන් boys and girls. I had hoped he'd find himself. ඌ ගේම් ඩිසයිනර් කෙනෙක් කියලාත් කිව්වනේ ඌට ගේම් එකක් පේන්නේ තේ නිසාමත් දන්නේ නැහනේ. But he found something more. He found light. I worried about him then. Daydreaming at the cannery. Daydreaming at I the spoke cannery. with his boss. But he said Lewis had become a model employee. Methodical, tireless, focused. මේ ජොබ් එක අම්මා නේද හොරලා දුන්නා කිව්වේ? Like a whole new Lewis. So I let him go on. මගේ සීයත් දැන් අර ගේම් එකට බන්ද. I even encouraged him. කැම්කෝ. Fuck! දැන් නම් ඉන්දියන් වයිබ් එකක් එනවලු ඇයි මාළු කපන එක ඔබට ඉන්දියන් වයිබ් එකක් වගේ දැනෙන්නේ. Racist. Aduh racist man. Malu kapan nih nih Indian vibe bed dia kalian ya. Right. Dakune vibe. Notice how it was a simple game first and it was 2D and then it became 3D and more like a good game. That's because පොරගේ imagination එක ටික ටික grow up වෙනවා time එකත් එක්ක. I find this very creative. Never seen such details. අඩෝ makes sense. ඔව් නේද? ඉස්සෙල්ලා 2D game එකක් තිබ්බේ. උගේ imagination එක ටික ටික වැඩි වෙලා boys දැන් 3D game එකක් වෙලා. ඌ මේ ජොබ් එක දැන් කාලයක් තිස්සේ කරනවා. ඒක කරද්දි මූගේ ඒකත් වැඩි වෙලා අනිත් පැත්තේ. Imagination එක. He told me he'd made a new friend. He made a new friend. On the edge of a city he named Lewis Topia. Lewis Topia.
He built the city up slowly, brick by brick. අඩෝ නයිස් ඔයි. ඌගෙම සිටි එකක් හදාගෙන ලුවිස්ටෝපියා කියලා. මේ සයිකියාට්‍රිස්ට් ඌ කියපු කතාව කියන්නේ. ම්යුසිෂියන්ස්ලා දෙලා ඌගේ සිටි එකේ. Louistopia. Songs for them to play. He talked about starting a band. And he was always humming something. Every day his imagination grew stronger. ඌගේ ඉමේජිනේෂන් එක හැමදාම stronger and stronger වුණාලු බොයිස් ඇන්ඩ් ගර්ල්ස්. ඒක තමයි මේ එක බෑන්ඩ් එකක් හදාගන්න හිතිලා ඊට පස්සේ ටවුන් එකක් හදාගත්තෝ හිතුණා ඌට යාළුවෙක් හම්බෙච්ච එක හිතිලා බල්ලෙක්ව ඊට පස්සේ He no longer spoke at the cannery. එහෙමම ඌගේ ඉමේජිනේෂන් එක සෑහෙන grow වුණාට පස්සේ ඌ මේ ඌගේ මාළු ජොබ් එක ගැන ඌට කිසිම දෙයක් මේ කතා කරන්න මතක් වෙන්නේ නැහැලු. මේව ගැන මතක් වෙන්නේ. ඉමේජිනේෂන් එකේ තියෙන දේවල් විතරයි. Was as reliable as ever. හැබැයි එහෙම වුණත් ඌ ඔය මාළු කපන එකේ Then one day it struck him. reliability එක නැති වෙලා නැහැලු. සාමාන්‍ය විදිහට හොදට මාළු කපනලු. One day it struck him. මොකද බලමු. That all the cheering crowds, even the stones under his feet, were all in his imagination. ඌටම දවසක ඊට පස්සේ මීටර් උනාලු මේ ඔක්කොම කට්ටිය චියර් කරන්නේ උනුයි පල්ලෙහා පාගන් ඉන්න ගල් ඔක්කොම ඌගේ ඉමේජිනේෂන් එකේ තියෙන දේවල් කියලා. Whatever he wished. So he could do whatever he wished. Look. He held an election for mayor. mayor වෙන election එකක් තියලා තමන්ගේම ටවුන් එකේ. And he won. They begged him to stay, but his mind was already wandering. සිටි එකේ උන් ටික උට කිව්වලු ඉන්න කියලා. Game for him. අම්මට හොඩු. Yo. He'd conquer a city, then immediately push on. New Louisville. New Louisville. ඌ towns conquer කර cities conquer කර යනලු. St. Louis. St. Louis. He started drifting away from our reality. ඌ reality එකෙන් ඈත් වෙනලු යාළුවනේ. ඌගේම imagination එකේ ජීවත් වෙන scene එකකට ගිහිල්ලා. Minneapolis. Minneapolis. Until one day he forgot to go home from the cannery. Until one day he forgot to go home Even from as his cannery. mother pleaded with him, part of Louis kept sailing on. මේ ඔය අම්මා කතා කරන්න මම දන්නේ. එයාගේ අම්මා කොච්චර දේවල් කිව්වත් මූ දැන් අහන්න ඇවිල්ලා මූගේ ඉමේජිනේෂන් එකට මූව මේ ගිලිලා වගේ සීන් එකක් තියෙන්නේ. In Louisburg, he heard rumors of a beautiful prince, the handsome queen. What? Beautiful prince and a handsome queen? Transgender scene එකක්ද? කොයි පැත්තටද යන්නේ මම? Handsome queen යන්නේ. handsome queen. Handsome queen. කට එක පේන්නේ නැතුව යන අඩෝ උනේ. පොඩ කට එක පේන්නේ නැතුව යන මදුක. Geo straight and option එකක් තියෙන. ඉතින් ඒකත් බලන්න transgender වෙයි scene Queen යන්නේ. was on her own quest for අපිට තෝරන්න තියෙනවා sinister serpents, radiant rainbows. Radiant rainbows යන අපි. radiant rainbows. අර හින්දි boys හින්දි තියනවා දැක්කද? අඩෝ පට්ට ලස්සනට හදලා බම් මුන් ගේම් එක. He followed the sound of her silver harp the electricity silver harp එක දැන් අපි හරවන්න දියා fuck ආරිය උරන්නේ electric sitar. electricity එකට
දැන් නම් මට මතක නැහැ කියන්කො මාළු කපන එක. නිකන් මසල් මෙමරි ළමට ඒක. His chase led him to a golden palace east of the sun and west of the moon. Even then, his logic remained sound. අඩු ඒ බ්ලේඩ් එක පේන්නෙම නෑ. We are full into the game now, man. Holy shit. යකෝ මටවත් තේරෙන්නේ නෑ මම මාළු කපනවා කියලා දැන්. He knew the world was all in his අර මාළු කපලා වැනිෂ් වෙනවා බං අර. ඒකපො මෙහෙම විසික් කරා එච්චරයි. But he was so proud of having created. අම්මට සිරි. දැන් අපි full on 3D game එකක ඉන්නේ boys. ඉස්සෙල්ලා අපි උඩි දම් පෙනිච්ච game එකකනේ හිටියේ. දැන් third person game එකක ඉන්නේ. දැන් අම්මට සිරි. ඒ In සුපිරි his බං. own eyes, he'd become something greater than a king. Damn, man. Shoo! Seriously, For someone who'd never one of known the best success games in I the ever real played. world, I think it was overwhelming. And then it struck him that the real Lewis was not the one chopping salmon, but the one climbing the steps of a golden palace. Lewis was not the one chopping salmon, but the one climbing the steps of a golden palace. My imagination is as real as my body, he told me. My imagination is as real as my body. මුගේ imagination එක පටරම මේ drown වෙලා ඉන්නේ. ඒ කියන්නේ ඌ හිතන්නේ ඌගේ imagination එක ඌගේ ඇත්ත body එකත් එක්කම real කියලා. It's hard to argue with him. ආගියු කරන්නත් බෑ ලූත් එක්ක දේවල්. Back to reality, I guess. I guess we are back to the reality. What the fuck? What the? මේ මුන් කාපු restaurant එක boys. Imperial Palace. මේකෙන් තමයි මුන් හැමදාම order කරනවා කිව්වේ. අර type මේකකුත් තියෙනවා. Game pad එක. Legalize Began to marijuana. forget the world we know. මේ වැඩ කරපු business එක cannery එක. I think it pained him to remember Lewis, the cannery worker. ඌ අකමැතිලු මේ cannery එකේ වැඩ කරන එකට. ඌ ඒක imagination එකේම ජීවත් වෙන්නේ. ඌට මේක ගැන මතක් වෙද්දී ඌට දුකයි වගේලු. He began to despise the man with a royal contempt. I mean Lewis. අම්මට සිරි. මේ මුගේ ඉමේජිනේෂන් එකේ ඉන්න ගමන් තාම මේව කරන්නේ දැක්කද? ඔහේ වෙනවා මසල් මෙමරි. ඌ දන්නෙත් නෑ ඌ. I still thought I could save him. පල්ලෙට යන්න බෑ. මං මේ ගේම් එකේ කැරක්ටර් එක තමයි. ඔය මාළුවා කපන්නද නෑ. ඔය මාළුවක් කපන්නේ දැන් ඌ ඇඩික්ට් වෙලා වගේ ඒක කරනවා ඔහේ. Even after he said he was being crowned king over all the lands of wonder. ඌ ඉස්සලා කිව්වා නේද අර මේ අරක නගිද්දිත් මේ මොකද්ද අතන පඩිපෙළ නගිද්දිත් කිව්වේ මේ දැන් ඌට ගේම් එකේ ඉන්න කැරක්ටර් එක තමයි ඇත්ත ජීවිතය වගේ දැනෙන්නේ කියලා. අරක දැනෙන්නේ නැහැ කියලා. අම්මට උඩු. මේ අපි ගේම් එකේ ඉන්නේ දැන්. With his companions. Fucking hell, man. First person game එකක් වුණා ඒ පාර. The game which started as a 2D over the top game now is a 3D game. First person.
ඌගේ ඩ්‍රග් ඇඩික්ෂන් එක මං හිතන්නේ ඕකේ නැසෙම් කරන්නේ. හැබැයි ඌ සෝබර් වුණා කියලා කිව්වනේ නේද? සෝබර් වුණා කියලා කිව්වනේ. Yes. Guards. His queen waited, holding his crown. There was only one thing left to do. බයි ඌ ඉන්නේ ලෝකේ මාර ආතල්ලු. සද්ද වැඩිනේ. Hari. Hammata udu. Bend down his head, boys. Look what's on the top. මේකට මොකක්ද කියන්නේ ඉංග්‍රීසි වලින්? ගලොන්ඩියල්ද මොකක්ද මගුල කියන්නේ? මේ යක අත කපනේ මේ මාළු කපනේ අත ඔළුව දාන්න යන්නේ යාළුවනේ. Holy shit. Head down, bend down his head. Oh no. Rest, I think you know. Mrs. Finch, your son was a kind man who will be missed by all of us who knew him. Oh fuck, man. That was the letters. Aduh, letter ekේ ending එක. Your son was a kind man. Oh no. Shit. My brother was really cool. I wish you could have met him. Oh no, man. That's a sad story. Like a pretty cool and sad and happy and everything together. Mix of everything. Shit. Gilentine කියන්නේ ඔන්න ඔකට සුද්දන්න හරිස් දසුන්. Gilentine නේ. Gillette කියන නමත් තාම ඒකින්ද දන්නේ නේද මේ රේසර් එකට. අපි ඔක්කොම බැලුවා මී ආච්චම්මගේ අපේ අම්මගේ යරෙන්න. පව් බා මූණන් හොඳ ඩයල් එකක් ඇත්තද. ඌගේ පාඩුවේ ගේම් එකක් ගාගෙන ආතලේ හිටපු ඩයල් එක ඇඩික්ෂන් එක නිසා ගැලුණා වගේ. On the way back from Lewis's funeral, my mom told me to start packing. She waited until the day before we left to tell Edie. එතකොට බොඩි එක මොකේ බෙල්ල කැපිලා වෙනම තියෙන්නේ නැත්තේ නේ. I'm not sure if she wanted to make it easier or harder. I wish we'd stayed. But I understand why we left. මේ කවුද මෙතන ඉන්නේ? ඊඩිත්. මේ අපේ කාමරේ මම හිතන්නේ බොයිස්. ඊඩිත්ගේ කාමරේද කොහෙද? එකක් මිස් වුණා. අර සිබ්බද? ෂුවර්. කොහෙද තිබ්බේ? මිස් වුණාද බොයිස්? මොනවද මිස්සුනේ බොයිස්? සංජයගේ ඩෙත් එක ගැන මොකුත් නෑ බොයිස්. ඌ අපේ පවුලට අයිති නෑ නූ පිට ඉන්දියන් ඩයල් ලැබ ඌව ගණන් ගන්නෑ. ඌගේ එක නිකන් කිව්ව විතරයි නූ මැරුණා කියලා. මැරුණ විදිය ඌ ගැන එහෙම කතා වෙන්නේ නෑ. අපිට මිස්සුන් නෑ බං. ඔතන තියෙන්නේ බලලා මොකද්ද? මේකද? අම්මට PlayStation. Lewis and I spent a lot of time playing games together, but he was surprisingly bad at them. He died a lot. මුන් දෙන්න ගේම් ගහලා ගොඩක්.
මෙයාගේ මේ ලුවිස් තමයි ඉතින් මෙයාට හිටපු ඊඩිත් හිටපු මේ කවුද ලගින්ම හිටපු සහෝදරි ඉතින් අනිත් එක අතුරුදහන් වුණා. මේ දෙන්න ගොඩක් ක්ලෝස් මම හිතන්නේ මෙයාට කාමරේට එන්නත් දුන්නා කියලා කිව්වනේ. දෙන්න ගේම් ගහලා තියෙන එකට. ඒක විතරයිනේ මිසුනේ. යෝ හිඩයි ලොට් කින්ඩි පාර කොහමද? අම්මගේ එක බයිබල් එකේ බොල අපි බයිබල් එක බැලුවනේ බං. බලමු අපිට මිස්සුන් වෙන්න බෑ බොයිස්. මේ මොනවද දන්නේ නෑනේ. මිසින් මිල්ටන් ෆින්ච් මිල්ටන් මිසින් වෙච්ච එක ගැන දාලා තියෙනවා. අර මේ වගේ එකක් මා ගාවත් තියෙනවා. මම ඕගොල්ලොන්ට පයි ස්ටෝර් එකේ ටී-ෂර්ට්ස් ඕඩර් කරාම පැක් කරලා එවන්නේ මෙන්න මේ වගේ සෙලෝ ටේප් එකකින් අලවලා තමයි. මේ පැකේජින් වලට දාන බෝරද කොහෙද නේ? පැකේජින් වලට දාන්නේ රෙජිෆෝම්. To teach and to learn. 7 ways to create a fulfilling classroom. Dawn Finch. Right. Dawn Finch මෙයාගේ අම්මා ටීචර් කෙනෙක්නේ. Mom ended up leaving everything behind ලු. අපි 90th birthday. මේ අපේ ආච්චම්ම වෙන්නේද? මෙයා පැකේජින් සනම් බලන් යවලා දෙනවා කාටද දන්නේ මොනවද දන්නේ මෙයා කරේ. Disaster Relief සංජය කුමාර් මේ තාත්තගේ ID එකක් තියෙනවා. මේනේ තාත්තා. එයා disaster relief එකේ වැඩ කරලා තියෙන්නේ. ඌගේ බෙල්ලද කැපුණේ අතද? ඔබ කිව්වේ බෙල්ල කැපුණා කියලානේ. ඌ එච්චර මෝඩයිද බං ඒකට බෙල්ල තියන්න අනික එහෙම වෙන්න කොහොමත් බෑනේ. එතන කැපෙන් අතනේ කැපෙන් explain please. නෑ ඌගේ ඉමේජිනේෂන් එකේ තිබ්බේ බොයිස් ඌ දැන් මේ ඌට ඌගේ අර රැජිනිය ක්‍රවුන් එක දානවා වගේනේ. එතකොට ඌ බෙල්ල තියන්නේ නැති එතන මේ ඇත්ත අර ගේම් එක තියනවා වගේ ඇත්ත ජීවිතේ තියන්නේ නැති. අන්න ක්‍රවුන් එක දාගද්දි ඌ ඇත්තටම තියන්නේ නැති බෙල්ල. Maybe I should have come sooner. අත කැපුණා නම් මැරෙන්නේ නෑනේ බා. ඇයි බඩු පැක් කරන්න ගියා කිව්වේ? ඒ බඩු පැක් කරන සීන් නේද? සෝරෝ කියන ඌ අර යන ප්ලේට් එකේ නිදාගත්ත ඔළුව කැපෙන්නේ නැති. එහෙම වෙන්නත් පුළුවන්. ඌ එතන පිස් එක්කගේ ඔහේ වැඩ කර කර ඉද්දි ඔළුව තියන්නේ නැති වැරදිලා. නින්ද ගිහිල්ලා. මේ ඊඩිත්ගේ කාමරේට අපි යන්නේ ඉස්සර පල්ලෙහා තිබේ මං හිතන්නේ මෙයාගේ අම්මගේ තාත්තගේ කාමරේ. නෑ තාත්තගේ නෑනේ. ඉතින් අම්මගේ කාමරේ. තාත්තා මරුණා ඉන්දියාවේදීම. ඔය මර්ච් ගාදී ක්‍රෙඩිට්ද සල්ලිද? ඔගොල්ලෝ ක්‍රෙඩිට් කාඩ් එකෙන් ගෙවන්න පුළුවන්, ජීනි එකෙන් ගෙවන්න පුළුවන්. easy cash ගොඩක් ඒවා තියෙනවා boys. cash on delivery නෑ හැබැයි. All that's left now is to tell you about that last night. last night එක ගැන කියන්නලු යන්නේ. ඒ කියන්නේ මේගොල්ලෝ මේ ගෙදරින් යන්න කලින් අන්තිම දවස ගැන කියන්නයි යන්නේ. මේ තියෙන්නේ ඊඩිත්ගේ කාමරේ. ඒ කියන්නේ අපේ කාමරේ. එයා ඉන්නේ ඇටික් එකක. මං හිතන්නේ එයා තමයි ගෙදර උඩම කාමරේ ඉන්නේ. මේ කාමරෙත් මරු. සරුංගලේ දැක්කද? ඒක තමයි මම නෝට් වුණා. මේ අරුගේ සරුංගලේ නේද? මෙයාගේ අංකල්ගේ. මොකක්ද ඌගේ නම? ගස්ගේ. This is top notch gameplay. Finch fam එකේ මහා මොකද Finch fam එකේ මහේ හැම රූම් එකක්ම යුනික් පට්ට ආසිතන. සිරාවටම යට එක්ස්ප්ලෝර් කරාද ඔක්කොම? කරානේ ඔක්කොම. මං හිතන්නේ ඔක්කොම කරා යට.
ඔය බුක් එක බලද්දි ඒකේ පොඩි වයසම මරුණ අයට ගහේ පොඩි කොළ එහෙමනේ තියෙන්නේ. ටිකක් වැඩිපුර කල් ජීවත් වුණා නම් ටිකක් ලොකු කොළ. සර් අඩේ එහෙම සීන් එකක් තියෙනවද? එහෙම සීන් එකක් නෑ නේද? එහෙනම් මූට තියෙන්න එපා ලොකු කොලයක් ඕඩින්ට ඌට එහෙම ගන්න නෑ. එහෙම සීන් එකක් නෑ මයිද? පිහට්ටක් තියෙනවා. මෙයාගේ පොත තමයි මේ. දැන් මෙයා මේ පොත ලියන එක ගැන ඉස්සෙල්ලා කන්ටෙම්ප්ලේට් කරේ ලියන එක හොඳද නැද්ද? හැබැයි ලියන්න වෙනවා. ඔයාටත් මේක කවදා හරි දකින්න දැනගන්න ඕන නිසා කියලා. ඒ කියන්නේ මෙයාගේ The whole හම්බෙන්න last ළමයාට. day, Edie just watched us pack and didn't say a word. Until supper, when she raised her glass and said, To our final night together, and all our final nights apart. Grandma, you know what I said about alcohol. Some of your medications are Edith, very I specific. left a present for you in the hallway. ඔරේන වොයිස් කැම එක පල්ලයට දාන්න. යාළුවනේ මේ අර අපි ගේම් එකට ආපු ගාම තිබ්බේ මේසේ කැම කාපු මේසේ අන්න මේ මේසේ මේ තියෙන්නේ. ඒ ෆයිනල් නයිට් එක මේගොල්ලෝ මෙතනින් මේ ගෙදරින් යන්න කලින් කට්ටියම ගෙදරින් ගිහිල්ලා ෆයිනල් නයිට් before we set apart කියලා කියනවා. Why don't you go open it? The grown-ups have to argue now. I'm sorry, you're right. We're all leaving tomorrow. Let's just enjoy our I'm last... not leaving. Edith, you're excused. ආච්චි අම්මා ලියුවෙන්නේ නැහැ කියලා කියන ගෙදරින්. මේ ඊඩිතොයි ඩෝනොයි විතරයි යන්නේ මං හිතන්නේ. The power had been shut off that morning, but Edie always had plenty of candles. අපි එද්දිත් කිව්ව නේද මේ the power was shut off the night before හරි මොකක් හරි කතාවක්. දැන් power When my off mom කරලා said the තියෙන්නේ. library, I don't think she knew about the other entrance. Or that Edie had a key to it. අම්මා ලයිබ්‍රරිය ලොක් කරලා තිබිලා තියෙන්නේ. ඒත් එයා දැනන් හිටියේ නැහැලු තව එන්ට්‍රන්ස් එකක් තියෙනවා. එහෙම නැත්නම් අර මීයා අච්චම්මලත් යතුරක් තියනවා කියලා ඒක ඇස්සට යන්න. That thing you're afraid of isn't going to end when you leave the house. Huh? The thing you're afraid? What do you mean? Edith has a right to know these stories. My children are dead because of your stories. Huh? I think it's best if Edith and I leave tonight. Wait. එතකොට කාබරවල ලයිට් කොහෙන්ද? ඒක නම් කොහෙන්ද දන්නේ? එහෙනම් මං හිතන්නේ නිකන් තියෙන ඇතිනේ. කර්ස් එක වෙන්න දෙයක තමයි කර්ස් එක ගැන තමයි මං හිතන්නේ මේ කියන්නේ. ඒක මීයා අච්චම්ම කියනවලු ළමයි දැනගන්න ඕනි කියලා. කියන්නේ ඊඩිතුත් දැනගන්න ඕනි කියලා. ඒත් අම්මා කියනවා නෑ ඒක දැනගත්තු නිසා තමයි අනිත් ළමයි දෙන්නත් මැරුණේ. මෙයාට ඒව කියන්න ඕනේ නෑ ඔය කතාවක් කියනවා. We'll have the nursing home send a van for you in the morning. Okay? නර්සිං හෝම් එකකට මෙයාව යවන කතාව ඉස්සෙල්ලා පටන් ගද්දි කිව්ව මතකයිද ඔයගොල්ලන්ට ගේම් එකේදී අම්මා තමයි හැනම ආසාවෙන් හිටියේ නර්සිං හෝම් එකකට මෙයාව යවන්න කියලා. ඉතින් අම්මා විතරනේ ඉතින් දැන් පණ පිටින් ඉන්නේ මෙයාව නර්සිං හෝම් එකට යවන්නත් වෙන කවුරුත් නැහැ. The History of the Finches by Edith Finch. Dear Edith, there's so many stories I wish I could tell you, but there's only time for one. This is about what happened on the night you were born. That night, the tide went way, way out. It was the first and last time I ever saw the old house aground. There'd been an earthquake out in the middle of the ocean.
They called it the lowest tide in 1,000 years. Lowest tide in 1,000 It years? smelled awful. You know, I've seen that house every day of my life. But I never thought I'd go back to it. අපි දැන් මේ ගහන්න යාළුවනේ මේ මීයාච්චම්මගේ විදියට මේ ඊඩිත් ඉපදිච්ච දවසේ ලෝවස්ම ටයිඩ් එක ඇවිත් තියනවලු මේ මුහුදට මේ මේගොල්ලෝ ඉන්න හරියට ඒක අවුරුදු 1000කට සැරයක් වගේ එන ටයිඩ් එකක් කියලාලු මේ කියන්නේ මේ ඒකෙන් පස්සේ වතුර ඔක්කොම හිද්දිලා පට්ට ගදයිලු මේ හරිය ඒකින් When the fog rolled in, I lost my way. එයාගේ පරණ ගෙදර දැක ගන්න හම්බුණාලු යට වෙච්ච එකෙන් ලයිට් ටෝච් එක මේ කැමරා එක ගියා ටෝච් එක ඕ අර ගෙදරේ ඒ අර ගෙදර කලින් ගෙදරේ මේ අපේ ආච්චම්මගේ ෆැමිලි ට්‍රී එකේ උඩට යන්න උඩ තට්ටු වලට යනවා වයස අය ඉන්නේ යටම බාලම එක්කෙනා උඩ beautiful detail I notice yeah that's a good one survey නේද yes that's a good point tsunami වගේ සීන් එකක් තමයි ඔක්කොම එකපාරටම හිදිලා මේ ඊට පස්සේ අර පරණ ගෙදර පේන්න ගත්තලු අයමත් I got turned around පාර වැරදිලාවලු මං හිතන්නේ මෙයාට මේ මිස්ටර් කාපු නිසා පුදුමයි මේ ආච්චිදර පණ පිටින් ඉන්න එකනේ ඔක්කොම මරුණාට පස්සේ I started seeing things. මෙන්න මෙයාට දේවල් පේන්න ගන්නවලු මේගේ හස්බන්ඩ්ට මොකක්ද උනේ බොයිස් ඌ ගැනත් මොනවත් නෑනේ ස්වෙන් ගැන ඌ පවුලෙන් පිට එකෙක් නිසා දුවේ Things I'd forgotten had ever existed. Things I had forgotten had ever existed. But when I saw them, they felt like old friends. That night, a lot of things came back to me. මේ මෙයාගේ ගෙදර තිබ්බ බඩුද කොහෙද නේ ස්ටෝම් එකත් එක්ක අර යට වෙච්ච ඒවද කොහෙද I came back to them. ඌ මේ මෙතනට ඇවිත් ඉන්නේ අපි මේගොල්ලෝගේ පරණ ගෙදර යාළුවනේ හරිද මේගොල්ලෝ කියන්නේ මේ ආච්චිගේ මී ආච්චිගේ අපි ඉස්සෙල්ලා දැක්කේ Things I can't explain, but that I need you to try and Edith, what are you doing in here? It's mine. Edith! Mom, you're gonna rip it. Let go. I didn't scream, but Mom dragged me to the car. අපිට එක කියවන්න දෙන්නේ අපේ අම්මා පොත ඇදලා ගත්ත පොත කැඩුනා කාර් එකට අදන් ගියා අපිව මෙතනින් පිටත් වෙන්නයි යන්නේ I never saw great grandma Edie again. හරින්නේ ආච්චම්මා great grandma Edie. The next morning the band came to pick her up, but she was already gone. After that we moved around a lot. මට we control both කරන්න tried to දිනත් make the best of it. අර ආච්චම්මා පවුගේ එතන දැන් තනියෙන් දාලා ගියා යාව. A few years went by. Few years went by, lo. My mom didn't like to talk about it. But she started getting sick a lot. The rest happened pretty quickly. කැස් හැදිච්ච ගමන් අරක විසික් කළා කියා මලේ තිබ්බ ටික. කැන්සර්ද? Oh no, she got better for a while.
and then she didn't. Oh no. And then I was alone. She got better for a while and then she didn't. Last Finch left alive. Whew, last Finch left alive. Until I found out about you. Until I found about you again. I'm still not sure what to tell you about all this. Yeah, I got goosebumps. If we lived forever, maybe we'd have time to understand things. But as it is, I think the best we can do is try to open our eyes. And appreciate how strange and brief all of this is. This journal was supposed to be for you. The journal was supposed to be for you. But now I hope you'll never see it. I just want to meet you and tell you all these stories myself. But I guess if you're reading this now, things didn't work out that way. Oh boy. අම්මට උඩු මෙයාත් සුයිසයිඩ් කරන්නද? This is where your story begins. I'm sorry I won't be there to see it. It's a lot to ask, but I don't want you to be sad that I'm gone. I want you to be amazed that any of us ever had a chance to be here at all. Good luck. I don't know. Oh my god, man. ළමයා කියවන්නේ. ඕ බං ඒ එතන that's sad, man. I got goosebumps also, bro. The story by Giant Sparrow. Me goosebumps තියනවා බං. ඔබ පේනවද දන්න? For Shirley Dallas. Huge props for the developers, man. Next level shit. Damn. 11 out of 10 game. මංගාපු හොඳම ගේම් එකක් යාළුවනේ. අම්මත් මැරිලා. එයා කොහොමද දන්නේ මැරුණේ නේද? මැරුණ විදිය කිව්වේ නෑ. එයා ඒ පොත ලියන්නේ හදිසියෙ මැරුණොත් දේවල් තේරුම් ගන්න. හැබැයි එයා ආසයිලු පණ පිටින් ඉදලම මේ කතාව විස්තර කරන්න කවදා හරි මැරුණොත් තමයිලු එයාට පොත කියවන්න වෙන්නේ. අන්තිමේදී ඇත්තටම පොත කියවකේ ඉන්නවලු. Black Prince Dia can now cry before you sleep, and thanks for recommending this game, Nilukshan. Yes man, thank you Nilukshan recommend කරට. මේ Shirley කියන ගෑනු කෙනා developer කෙනෙක්ගේ wife කෙනෙක්. From what I have read, she faced some similar cases. එයාට තමා game එක හදලා තියෙන්නේ. එයාත් මැරිලා කියලාද පෙන්වන්නේ ඉස්සෙල්ලා? While giving birth to the child, maybe. එහෙමත් දන්නේ මැරුණේ නේද අම්මා? 2017 මැරුණා කියලානේ කියන්නේ. Damn man. අරයට මොකක්ද දන්නේ උනේ ආච්චම්මට? ආච්චම්මව මේ මහලු නිවාසෙන් ඇවිල්ලා ගන්න කලින් මෙයා මාරුණා කියලා කිව්වා. අනිත් එක ඇත්ත මොකක්ද කියලාත් කිව්වේ නෑනේ. ඒ කියන්නේ මේ කර්ස් එක ගැන දැන් අර ඊඩිත් කතාව කියන්න ඕනේ කියලා කිව්වනේ. ඒ පොත අපිට හම්බුන්නේ නෑනේ හැබැයි. මේ ජෙෆ් රසෝ කියන නම මට අහලා පුරුදුයි. කොම්පෝසර්ගේ නම. Pabodda Dilishan, I can really enjoy this game, boss. Thank you, and Nemo. Gammat time, Pabodda. Thank you very much.
Oh, 1999 ඉපදුනේ Edith. She was pregnant when she was 17. That's 2016. So she died in 2017 after the child birth. පව් හැබැයි. අඩෝ පව් වැඩි. අම්මට 16 pregnant මරුණේ 18 වෙනි ළමයා කොහොමද අච්චර ලොකු වුනේ? ඒක අපි දැන් present time එකේ අවුරුද්ද පෙන්නුවේ නෑනේ නේ. Danuja Fernando, one word, masterpiece, damn recommendation by Niluksha. Certainly a masterpiece, Danuja. Superi game, yes, yeah. Visuals and story, superi. ආච්චිගේ ෆොටෝ එක අදින්න බැරි වුණානේ පොතේ. මම හිතන්නේ ඒක අදින්න හම්බ වෙනවද නැතුව ඇතිනේ. අපි ගේම් එක කම්ප්ලීට් කරලා සම්පූර්ණයෙන්ම. නැත්නම් අපිට මිස් වුණාද මොනවා හරි? Dan, so what's the reason for the deaths and what is the point of the game? Reason for the death was not told. Curse එකක් ගැන මොකක් හරි ඇති මං හිතන්නේ ඒක කිව්වේ නෑනේ. Main team එක voice Edith Finch team. The end. The replay story option is now available. Select Edith to play from the beginning. Eddie එකක් තියනවා බා අපිට මිස් වෙලා. All deaths are cool except Bob. Nothing is cool here, man. Only cool death was Sam's death. Anit හැම එකම messed up. I mean, Odin නවුල නැහැ. But Walt ගේ death පට්ට depressing. Calvin ගේ that's depressing. Molly ගේ depressing. Barbara's death was depressing. අපේ අම්මගේ ඩෙත් එකක් තියෙනවා. ඒක කොහොමද අපිට අන්තිමේදී පෙන්නුවානේ. She had cancer. ඒක natural death එකක් කියන්න පුළුවන් cancer නේ. I think cancer. That was understandable. Gus ගේ death එක shape වෙන මොඩඩ කරේ. Gregory ගේ death එක depressing. I mean he was a kid, he didn't know anything. Baby කෙනෙක්. Milton ට මොනවද උනේ කියලා අපි දන්නේ නැහැ නිසා අවුල නැහැ. Lewis ගේ එක තමයි පට්ටම character development එක තිබ්බා. ලුයිස් ගේ ඩෙත් එක සුපිරි character development එක තිබ්බ ඒකට. බාබරා එකත් සුපිරි character development එක තිබ්බා. ලුයිස් ගේ ඩෙත් depressing and Edith අපි ආච්චිගේ ඩෙත් එක පෙන්වුවාද කියලා පොඩ්ඩක් බලමුද කොහේ හරි. ආච්චි මැරෙලා තියෙන 2010 දී. What is your favorite part? My favorite part was Louis' story. Louis' ගේ story එකයි බාබරාගේ story එකයි Walt ගේ story එකයි. Walt ගේ story එක පට්ට depressing. I mean ඌගේ අක්කගේ රේප් සීන් එක ඌ දැක්ක නිසා ඌට ඒකෙන් ඇතිවෙච්ච බයට ඌගෙන් හැංගිලා හිටියා වයසට යනකම්. තමන් අයිසොලේට් කරගත්ත මුළු ලෝකෙම තමන්ගේ පවුලෙම තමන් අයිසොලේට් වෙලා හිටියා පිස්සෙක් වගේ. fuck. ඉන්න බලන්න අපි ආච්චි එක කෑල්ල තියනවද කියලා.
Why do we try? In the well voice. Why? Why? I can't understand. මේව දාලා බලමුනේ. What remains of Edith Finch? Odin Ingeborg Edith's room explode. Odin story sequence. බලමු තියනද? නිරුක්ෂාන් about Milton who Edith කලින් ඔක්කොම passages වලට ගිහින් තිබ්බා. plus Dawn කියනවා එඩීද sorry මොකද? Dawn කියනවා එඩීද ඔයාගේ stories අහලා මගේ ළමයි මරුණා කියලා. So obviously Milton knew all the stories. My theory is he escaped the house and started a new life. වෙන්න පුළුවන්. ඔව් නේ අපි යන යන තැන මිල්ටන් හැමතැනම ගිහිල්ලා ඌගේ නිකන් ඌ ගියා කියලා සයින් එකක් තිබ්බා. ඌ ෂේප් එකේ පැන ගන්න නැති පවුලෙන් බේරෙන්නත් එක්ක මේ අර ස්ටෝරිස් දැනගත්තනේ කොහොම හරි. ඩෝන් කිව්වෙත් ඒකනේ මේ ඌගේ ස්ටෝරි මේ රාච්චිගේ ස්ටෝරිස් අහලා තමයි ළමයි මරුනේ කියලා. හැබැයි ළමයා මරුන්නේ නැහැ මම හිතන්නේ ඌ පැනගත්ත ෂේප් එක ලස්සනට. බොසා මේ ස්ටෝරි එකේ තියෙන බෑඩ් පේරෙන්ටිං ගැන එයාලා කර්ස් එකක් ගැන හිතන් හිටියට ඇත්තම කර්ස් එක බෑඩ් පේරෙන්ටිං ඒක තමයි ස්ටෝරි එකේ පොයින්ට් එක. ඔව් නේද? ඇත්තටම බෑඩ් පේරෙන්ටිං නිසා මු ළමයි ඔක්කොම මැරිලා තියෙන්නේ. එක එක කර වෙඩින් එක දවසේ මේකක් යවව සරුංගලයක් යවව ඉඳලා මැරුණා. තව එකෙක් ඔන්චිලාකින් වැටිලා මැරුණා. තව එකෙක් ගිලිලා මැරුණා. පොඩි කාලෙම ජෙනරේෂන් ටු ජෙනරේෂන් බෑඩ් පේරෙන්ටිං සීන් එක ගිහලා තියෙනවා. She was the one who. But Edie had already started to memorialize him. Louis died a week before we left, but Edie had already started to memorialize him. මේ ඊඩි තමයි හැමෝටම මෙමෝරලයිස් අනම්මනම් හදලා තියෙන්නේ බොයිස් මේ ලී කොටින් අනම්මන හදලා තිබ්බ හැමෝටම තිබ්බ මතකයි නේද? ආච්චි තමයි හදලා තියෙන්නේ ඔක්කොම. මේ මොකටද මේකත් තිබිලා තියෙන්නේ? Edie gave a big interview about a mole man living under the Finch house. My mom was furious. Edie gave a big interview about a mole man living under the Finch house. මේ අරු ගැනද කොහෙද කියන්නේ? විල්සන් ගැනද කොහෙද කියන්නේ? sorry විල්සන් නේ උගේ නම මොකද්ද නම? so Walter ගැනද කොහෙද කියන්නේ බොයිස්? මෝල් මෑන් කෙනෙක් ජීවත් වුණා කියලා. chat කියපන්. ඔයි ලෝනබෝස් ඩෙලිවරි ටයිම් එක මර්ච් ඒක ඔයාලට සයිට් එකට ගියොත් බලා ගන්න පුළුවන් බං. අපි ගේම් එකේ ස්ටෝරි එක ගැන මේ අවබෝධයෙන් ඉද්දි ඒක ගැන හද්දි ඉතින් අනේ මන් දන්නේ නැහැ. ස්පෑම් උත් කරනවා. පාගියා chat එක කියපන් ගියේ. සයිට් එකේ තියෙනවා ඔයා normal delivery දැම්මොත් එහෙම dates ගානක් පෙන්නනවා මේ කොච්චර දවස් ගානක් යනවාද කියලා. fast delivery දැම්මොත් එහෙම ඒකට කොච්චර දවස් යනවාද කියලා දාලා තියෙනවා. මෝඩයෙක් ගේම් එක ගැන මේ අපි මේ ඉන්ට්‍රස්ට් එකේ මේක ස්ටෝරිය බලද්දි මගුලක්. I hadn't thought of myself as Edith Jr. for a long time. When Edie told people Sven was killed by a dragon, she could also have said he was building a dragon-shaped slide that collapsed. She could have, but she didn't. නෑ අවුලක් නෑ එකපාරක් දෙපාරක් කරමු ඊට පස්සේ බයිනත් එක වහ
මේ පාකියා chat එක කියපන් ගියේ. පොළවලින් අනම්මනම් හදලා තියෙනවා. අපි මෙච්චර දෙයක් බැලුවේ නැහැ නේ උගේ කාමරේට ගිහිල්ලා. මේ ආච්චිගේ නැද්ද It's like බං a දැන් museum. මේක අපි බැලුවා. Why don't you guys both take a whiff as before I see what you අයියෝ. can tell, really? Very good. Are you guys sure you put anything in here? එතකොට කැන්සර් ඩෙත් එක රේප් වෙලා මැරුණ විදිය බෑඩ් පේරන්ටින් නෙවෙයිනේ. රේප් වෙලා මැරුණ එකත් ඔය ඒක නයි ඉතින් බෑඩ් පේරන්ටින් කියන්නේ බේ කැන්සර් එකත් ඉතින් බෑඩ් පේරන්ටින් නේ. I mean ගොඩක් ඩෙත්ස් තියෙන්නේ බෑඩ් පේරන්ටින් නිසා තමයි මේ පවුලේ. අඩෝ මර්ච් ගැන අහුවා මට බයිනවනේ බා. ඉතින් බා ඔබට ඉස්සෙල්ලා කිව්වනේ මම මර්ච් එක ගැන. ඊට පස්සේ දැන් මේ මම ඔයාලට කොහොමද කියන්න හිටියේ දැන් මේක බලලා ඉවරුනාට පස්සේ. මෙතන දැන් අපි ගේම් එකේ ඉන්ට්‍රස්ට් එකෙන් ඉද්දි මැදින් අරක දාන්න ඕනේ නැති නිසා. ඊට පස්සේ ඔයා මේ නිකන් මේ පාකියා chat එක කියපන් ගන්න සීන් එකට ආපු නිසා තමයි මටත් තරහා ගියේ. හරිද? හැපි කස්ටමර්. One summer, they evacuated the island, but Edie refused to go. For a few weeks, she was a celebrity. අනේ බා ඔබ කියවන්න. ඉතින් කියවන්න නැත්තේ බං ඒක කියවෙ නැත්තේ. ඒතකොට ගේම් එකේ වයිබ් එක නා නෙමෙයි. දැන් තාත් මෝඩ කතා කියන බලහන් ඉතින්. අපි දැන් ගේම් එකේ ඉන්ට්‍රස්ට් වෙලා ඉන්නේ ආච්චිට මොකක්ද උනේ කියලා හොයන්න. ඒක හොය හොයද්දි එකපාරට මා මර්ච් එක මෙහෙම වෙනවා කිව්වම් කැඩෙනානේ බං වයිබ් එක එතනින්. මම ඒක දැක්ක කමෙන්ට් එක. මම ඒක අන්තිමේදී කියන්න හිටියේ. ඔයාට දැනගන්නම අවශ්‍යයි නා වෙබ්සයිට් එක දාලා තියෙනවා බං ඩෙලිවරි ටයිම් එක. වෙබ්සයිට් එකට ගිහිල්ලා බලන්නකො ප්‍රොඩක්ට් එක ඕඩර් කරන්න යද්දි shipping methods දෙකක් තියෙනවා. හරිද? normal delivery තියෙනවා fast delivery තියෙනවා. normal delivery එකට දවස් ගාන දාලා තියෙනවා fast delivery එකට දවස් ගාන දාලා තියෙනවා. business days කියලාම දාලා තියෙනවා. Newborn son, Johan. මේ හොයි. On January 7th, 1937, he set sail with his family. කොහොමද and මේ ආච්චිගේ ස්ටෝරි යන්නේ? ඒ ආච්චිගේ was the ස්ටෝරි pink යන්නේ? bathroom. It was a pretty big trace. ආච්චිගේ ස්ටෝරි යන්නේ නැද්ද බං? What Remains of Edith Finch, all that's explained 100% serious. හැබැයි thumbnail එකේ everything explain කියලා දාලා තියෙන්නේ අර meme එකේ විදියට. I'm not sure if this serious or not. Niruksha, what's your rating? I am glad that everyone like it. Multi Animal Planet වගේ වුණාට story එකයි gameplay එකයි but I give it definitely 10 out of 10. I love it, man. Thanks Molly for was the eating recommendation. all kind of shits, so she started hallucinating and then died from food poisoning. Calvin thought that he was Buzz Lightyear and he tried to fly. He wasn't. Barbara was murdered by his boyfriend, who was also a Van Gogh fan, so he left an ear just in case. මේක නම් මේ මූ කියන්නේ murdered by boyfriend කියන්නේ නේ එහෙම නෙමෙයි. Sam looks like a budget version of Stan Lee. He thought he was the man and he tried to disrespect a deer. He was wasted. Gregory had so bad parents that he spawn killed himself and later became Shrek. Walter was living in the basement watching Thomas the Engine for 30 years. He wanted to become one with the train. He did. Gus was disrespecting the party, so the party also disrespected him. The tent intentionally murdered him. Milton went to Narnia or something.
No one really cares. Louis was Milton, no one cares, Lou. The balloon make a chicken at the other. Tom went to Narnia or something. No one really cares. Louis was Edie mixed alcohol with her medication, so she started hallucinating and died. Kill your son. මූ හැලූසිනේට්ටල මැරුණ කියලා කියන්නේ මේ ආච්චි. මූ කියන විශ්වාස කරන්න බෑ බෑ. Dawn was hospitalized, and in the final moment, we decided. We didn't pull out in time, so we got pregnant. But of course, in this game, we died while giving birth. Things didn't work out that way. The curse is over. The child is safe, at least. පොඩි එකත් මැරුණා කියලා මු දහන්නේ. මු කියන විශ්වාස කරන්න බෑ නේද යාළුවනේ. If her father is Indian, shouldn't her name be Edith Gupta or something? No, Finch. Not really. If Sanjay took Dawn's name when they married. Bro, that's racist and kinda prejudiced. It would have been Kumar. ඇත්තට මේ දන්නේ තාත්තගේ නම ගත්තේ නැත්තේ. රේසිස්ද කොහෙද? මේ ආච්චම්ම ගැන නෑ බොයිස් කොහෙවත් නෙමෙයි මන් දන්නේ. ආච්චම්ම ගැන නෑ විස්තරන්නේ. Dawn and Edith flee the house without her. The next day, Edith is found dead at the age of 93 after consuming alcohol alongside her prescription medication. එහෙම වෙන්නත් පුළුවන් නේද? She was gone before the nursing van arrived කියලා කිව්වා නේද? ඒ කියන්නේ මෙයා මැරෙන්නේ නැති පහවදා උදේම බිබී ඉදලා. මොකද අර මේසේ ඉද්දිත් මෙයා කිව්වනේ මේ ඩෝන් කිව්වනේ අම්මා දැන් බොනවා මේ ආච්චි බොනවා වැඩි බොන්න එපා. ඔයාලා මේ බොන්න එපා කියලා තියෙනව නේද කියලා එහෙම. එහෙම සීන් එකක් වෙන්නේ නැති. Black Prince තියක් යනවා. ඌර්කයන්ට මර්ච් නෑ ලබ්බ අන්දන්න ඕන්න මෙන්න what? ඌර්කයන්ට මර්ච් නෑ. ලබ්බ අන්දන්න ඔන්න මෙන්න ඉදියේ මනියා ක්ලිප් කරගන්න දුන්නෙත් නෑ. මොකද්ද බබ කිය? ලබ්බ අන්දන්න ඔන්න මෙන්න වියංග දේශා ස්ටාසියා කියන අද උදේ 7ට කලින් දෙන්න තියෙන ප්‍රොජෙක්ට් එක බාගෙට නවත්තලා ආවේ බලන්න ගේම් එක කුපියක් මං යනවා වැඩ කරන්න ගුණ බූස කොල්ලෝ good night කොල්ලෝ good night නෙමෙයි හොඳට වැඩේ කරන්න වැඩේ කරලා ප්‍රොජෙක්ට් එක සබ්මිට් කරලා නිදා ගන්න වියංග respect good night thank you ස්ටාසියා curse එක මොකද්ද? Story explained. Short story නැද්ද? වැඩි දිග නැති. Hi, my name is Vin, and I teach public speaking, and I teach people how to become better. Munge ads nang ads. As many of my regular followers know, Sanjay went to India to act. He was known as Sanjay Dutt. And mythically, it is very easy to play. It is less than 2 hours long, and Lewis's imagination seems to overpower him. It's actually Milton from What Remains of Edith Finch. Suppose that said,
I would still like to offer my personal interpretation in regards to the nature of the curse. Though I do believe there is some degree of truth to the schizophrenia theory, I'd like to offer something else that binds the Finches together, making them all susceptible. Game එක ආච්චිගේ පාටට ජම්ප් කරන්න පුළුවන් නේද දැන්? එහෙම පුළුවන්ද? පොඩි නේ බං. I don't think so man. මුලින්දන් ගන්න පුළුවන් කියලා තියෙනවා මම හිතන්නේ. Replay story I know. Replay a story කියලා තියෙනනේ. අඩෝ පුළුවන්. අඩෝ බලමු. මෙතනනේ බා. All that's left now is to tell you about that last night. Nene boys. එඩීට වෙනම ස්ටෝරි එකක් නෑ ඉතින්ලු. ඕනේ. අපි ඒක බලන්න නෙමෙයි යාළුවනේ ආවේ අපි ආවේ කර්ස් එක ගැන අහන්නනේ. To death regardless of lineage or mental illness. That connection is a rejection of reality. Than what those two did in order to cope. Nevertheless, death, like the curse of the Finches, is a fact of than one could ever possibly imagine. If you like this video, please make sure to give it a like. That helps my chance. There is a chance that the curse can be broken, and he may live a ever had a chance to be here at all. If Edith Jr.'s son, Christopher, could accept these truths, there is a chance that the curse can be broken, and he may live a more beautiful life than one could ever possibly imagine. If you like this video, please make sure to boys මේක මේ මුළු වීඩියෝ එකම බලන්න ඔය මූ කියන දේ අහන්න ගියොත් එහෙම. පවද දිලිසන් තියා කියන Milton flew to SL to become a singer. Milton මල්ලවරච්චි. Foreign curses won't work here. එක එක තැන් වලට ගිහිල්ලා සංජය කියලා තියෙන්නේ එක් කරන්න Milton සින්දු කියන්න ඇවිල්ලා. Black Prince තියා කියලා අයියා මැච් එක ගැන පොඩ්ඩක් කියන්න බෑද? මැච් එක මොනවා කියන්නද? සයිට් එකට ගිහලා බලන්න පුළුවන්. පස්සේ කියන්නම් නේ පොඩ්ඩක් ඉන්න. මේකේ නෑ නේද බොයිස් හරියටම කර්ස් එකක් ගැන තමයි කියන්නේ හරියටම එක්ස්ප්ලেইন කරලා නෑ කොයිවත්. Paradoxically, it seems that many of the Finches would rather die than accept the tragedy of death as an intrinsic part of life. What those two do, some way, somehow, we feel it can be understood and that we can transcend it. But we never do. If we could accept that impossibly tall order, to embrace death as a part of life, to move past our impossibly tall order, to embrace death as a part of life, to move past our bitterness and resentment towards life's tragedy, we could truly appreciate the beauty that life has to offer in all its fleetingness. Just as one cannot experience infinite light without infinite darkness to define it, create their own realities, crafting stories that they believed in so much that they illness. That connection is a rejection of reality. The worst emotional pain that a human being can experience is when a loved one dies. The only thing worse than that is when many of them die, and for random, meaningless reasons. When such tragedy happens, even the strongest among us will seek an escape from the pain of reality. In regards to the Finch family, every character who remains alive after a tragedy engages in their own form of escape. Whether it's through one's imagination, drugs, self-isolation, or simply running away, they will do whatever it takes to make the pain stop. In regards to the Finches, some went as far as to create their own realities, crafting stories that they believed in so much that they might as well have been real. It is through this attempt stress that had on her body caused her brain to hallucinate. Happy මෙතනින් end කරමු. The curse is the mechanism by which the story illustrates it. Eddie stories කියන විදිය නිසා තමයි ඒක curse එකක් වෙලා තියෙන්නේ I guess. Every member of Finch family's imagination is so good so they imagine that there was a curse. මේක තමයි I think හැමෝම accept කරන theory. ඒක
එහෙම සීන් එකක් තමයි මලත් හිතෙන්නේ. ඒ කියන්නේ ඇත්තටම කර්ස් එකක් තිබිලා නෑ. මෙතන නිකන් හිතෙන් මවාගත්තු දෙයක් තියාගෙන ඒක විශ්වාස කරගෙන ඒකෙන් කර්ස් එකක් කියලා දෙයක් තියාගෙන පිස්සුවක් කියන සීන් එකක් තමයි මං හිතන්නේ වෙන්නේ. ඔයාලගේ ඉන්ටර්ප්‍රිටේෂන්ස් ඔයගොල්ලෝ ලයිව් එකේ එන්නුනාට පස්සේ කමෙන්ට් එකක් විදිහට දාන්න බොයිස් මොනවද ඔයගොල්ලෝ හිතන්නේ කියලා මේක ගැන ස්ටෝරි එක ගැන. තව ගේම් එකක් තියෙනවාද මේකේ මිල්ටන් ඉන්න ඒක වෙනම ගේම් එකක් කියලා කිව්වේ මිල්ටන් කෑල්ලක ඉන්නවා කියලා කිව්වේ නියම පැනලා ගිහපු එකාට මොකද උනේ ඌ ආතල් එක ඇති ජීවත් වෙලා ඌ ගැන තමයි මං කිව්වේ මේ නිලුක්ෂන් කිව්වේ මොකද්ද ගේම් එකේ ඉන්නවා කියලා ළමෙක් හදාගෙන Yeah, it was a long time since I have enjoyed such a gameplay. Thanks Mania for playing this and Nilukshan for the recommendation. Thank you Yaba gamak thank you. දුවිදු මනියෝ යන්න කලින් B gang එකේ දාලා තියෙන යාපයියගේ රිසර්ච් එකේ සීන් එක ෆිල් කරන්න කියලා කට්ටියට කියමුද? මම ඒක ෆිල් කරා ඉන්න ඕගොල්ලොන්ටත් කියන්නම් ඒක මේ රෂිත් යාපගේ යාළුවනේ රිසර්ච් එකක් කරනවා පොරේ ෆයිනල් ඉයර් ප්‍රොජෙක්ට් එකට. ඒකට සර්වේ එකක් තියෙනවා පොර උදව්වක් විදිහට ඒක ෆිල් කරලා ඉල්ලුවා කට්ටියකින්. පුළුවන් කට්ටිය ඒක ෆිල් කරලා දෙන්න පොරට. B gang එකේ දාලා තිබ්බ මම ලින්ක් එක දාන්නම් ආමෙන් B96 ඌ කියන්නේ ඩෙත් ටික තමන්ගේ වැරදි විදියට බාරගන්නේ නැතුව කර්ස් ගගා ඉන්න නිසා කර්ස් එක තියනවා කියලා නිලුක්ෂන් එහෙම දෙයක්ද කිව්වේ කියලා මට තේරුන්නේ නැහැ බට් ඒකෙන් වෙන්නේ ඉතින් තමන්ගේ ඩෙත් තමන්ගේ වැරදි බාර ගන්නේ නැහැ කියන්නේ ඉතින් ඒක තමයි තමන්ගේ වැරදි බාර ගන්නේ නැතුව මේ ඒක කර්ස් එකක් පිටින් දාලා ඉන්න සීන් එකක් වෙන්නේ නේ ඒ කියන්නේ මෙහෙම කර්ස් එකක් තියෙනවා කියලා බොරුවට හිතෙන්ම වාගෙන ඉන්න සීන් එකක් වගේනේ ඇත්තටම බෑඩ් පේරන්ටින් සීන් එක තියෙනවා බෑඩ් පේරන්ටින් සීන් එක තියෙනවා ඒ ඔක්කොම නිකන් කර්ස් එකක් පිටින් දාන කතා තියෙන්නේ දැන් අපි උනත් මේ ගේම් එක ගහද්දි කිව්වේ මේ පවුලෙම නිකන් එන මූසලයි කර්ස් එකක් තියෙනවා වගේ එහෙම සීන් එකක් නැත්තටම එහෙම සීන් එකක් නෙමෙයි මේ බෑඩ් පේරන්ටින් ගොඩක් වෙලාවට වෙලා තියෙන්නේ හරියට උන් වැඩේ ළමයින්ගේ බලාගත්තා නම් ඒ ළමයි පන පිටින් ඉන්න පුළුවන් සාමාන්‍ය නැචරල් ඩෙට්ස් දෙකක් විතර තිබ්බා ඊට අරගෙන අනිත් ඒවා නම් ඔක්කොම අර සඩන් ඩෙට්ස් නේ ඒ කියන්නේ වළක්වන්න පුළුවන් ඩෙට්ස් තිබ්බේ රෂිත්ගේ පෝස්ට් එක නෑනේ බං හොයාගන්න මේ ගේම ප්ලේ කරන්න කිව්වේ කවුද ජයබි මෙයා මේ නීමෝ බ්ලැක් ප්‍රින්ස් තියක් යන ලයිව් එක එන් කරන්නකෝ අඬන්නද අන්දන්නද ඔයා මොන හරි අන්දන්නද යන්නේ කාට හරි රයිට් මේ තියෙන බොයිස් රෂිද් දාලා තියෙන පෝස්ට් එක මම මේකෙම ලින්ක් එක දාන්නම් ඒක එබුවම ඕපන් වෙනවනේ රයිට් ඕපන් වෙනවා මෙන්න මේ ෆෝම් එක පොඩ්ඩක් ෆිල් කරලා පොරට පොඩි හෙල්ප් එකක් දෙන්න බොයිස් විනාඩි 5ක් විනාඩි 10ක් වගේයි මේක ඔයාලා ෆිල් කරන්න හරියටම කියවලා පොඩි හෙල්ප් එකක් දෙන්න B-Waves බාබර්ගේ ඩෙත් එක බාබරගේ ඩෙත් එක ඊඩිට් කරපු එකක්ලු වෝල්ට ඊඩිට්ට බයලු කෝච්චි පාරට උමගක් හදලා එහෙට ගිහින් තියෙන ගෙදරට යන්නතුව මට තේරුන්නේ බාබරගේ ඩෙත් එක ඊඩිට් කරපු එකක්ලු වෝල්ට ඊඩිට්ට බයලු ඊඩිස්ද එඩීද කෝච්චි පාරට උමගක් හදලා එහාට ගිහින් තියෙන ගෙදරට යන්නතුව I'm not sure about that. B-Waves පොඩ්ඩක් unclear.
Best thanks for the awesome gameplay. One of the best streak weeks you have ever done. Both Fierce to Fathom and this were amazing. අඩෝ මම අද හිතන් හිටියේ ඇත්තට වෙන මොකක් කරේ ගන්න හැබැයි මේක ලස්සනට සෙට් වුණා නේ ගේම් එක අපිට. Yeah, I enjoyed all your streak weeks so far, even this last one. Let's meet again with another good gameplay. Good night. Alright boys. ඊඩිට් නෙවෙයි බං ඊඩි වෙන්නේ නැති. ඒක තමයි ඉන්න බෑ නායිමත් කියවන්න බාබරාගේ ඩෙත් එක ඊඩි කරපු එකක්ලු. වෝල්ට ඊඩිට බයලු කෝච්චි පාරට උමගක් හදලත් එහාට ගිහින් තියෙන ගෙදරට යන්න නැතුව. නෑ බාබරාගේ ඩෙත් එක ඊඩි කරපු එකක් කියන්න බෑනේ බොයිස්. බාබරාගේ ඩෙත් එක උනේ අර කවුද මන් දන්නේ හොරෙක් පැනලා සීන් යන්න උනේ. ඒක ඊඩි කරපු එකක් වෙන්න බෑ. වෝල්ට හැබැයි ඊඩිට බය වෙච්ච සීන් එකක් ඇති. ඌ ඒ කියන්නේ මුළු ලෝකෙටම බය වෙච්ච සීන් එකක් තියෙනනේ. ඌ කිව්වනේ කොහමත් මේ ඌ අර මේ උමන් අස්සෙන් යද්දී ඌ කිය ගියේ තාම ඌ දන්නවා තාමත් මේ බාබරා මරපු කට්ටිය එළියේ ෆ්‍රී එකේ ඉන්නවා කියලා ඌ දන්නවා. කැල්වින් මරපු කට්ටියවත් ඌ එළියේ ඉන්නවා කියලා දන්නවා. ඒ කැල්වින් වයි අර එයාගේ සිස්ටර් කවුද? මිලිද? අර මුලින්ම අපි කහපු කෙල්ල මොලි මේ මොලි මරුණ මරපු එක්කෙනත් එළියේ ඉන්නවා කියලා කිව්වේ. මොලිව මැරුවා කියන්නේ ඉතින් අරයන් ඉතින් කවුද? ඊඩිනේ. ඊඩි මොනද කන්න බොන්න දුන්නේ නැහැනේ මෙයාට හරියට. So yeah. Right. B waves කියනවා ඊඩි අර කොමික් එක විතරක් තියලා තියෙන true story එක හංගන්න වෙන්න පුළුවන්. That's another plot twist. ඔයා එක ගැන කමෙන්ට් එකක් දාන්න මේ ලයිව් එක ඇඬුනට පස්සේ. Could be an interesting plot twist. Right. Kasun Abe Pit 69 කියන good night. You're presenting made the stream awesome. Yo, thank you very much Kollu. Thank you, means a lot. Nice, thank you. නිලක්ෂාන්තිය කියන 12 minutes කියලා මෙයාලගේම ගේම් එකක් තියෙනවා. It's also thriller story about a crime. මන් තාම ගැහුවේ නෑ. ගහලා බලලා කියන්නම් මේක වගේම හොඳයි නම්. එයාලා කිරි ගහලා ඔයා recommendation එකක් දෙන්න අපිට. Thank you very much for the recommendation of this game නිලක්ෂාන්. එහෙනම් අපි end කරමු. මොකද්ද අපි දාන්නේ ending එක? අද අපි මොකක්ද දාන්නේ? ස්ට්‍රීක් වීක් සෝන් එක දානවද නැත්නම් වෙන එකක් දානවද? ලෝන වොල්ස් මනියා කන්ටැක්ට් එකට දැම්ම බං මට මේල් කරන්න ඕකේ හවද? මට මේල් කරන්න ඕකේ bro please are we cool now? Yes I am cool bro. No hard feelings. අවුල් ගන්න එපා මට තරහ ගිහිල්ලා මම මොනාරි කිව්වනම් මම තරහ ගිහිල්ලා නෙමෙයි ඇත්තටම කිව්වේ මම ඒ වෙලාවේ නිකන් කිව්වේ ඒක ඇත්තටම තරහ ගිහිල්ලා නෙමෙයි කිව්වේ අවුල් ගන්න එපා ලෝන බ්‍රයන් ෆර්නෑන්ඩස් ඊඩි සෙටප් කරන්න නැති රේප් සීන් එක වෝල්ට ඒක දැනගත්ත නිසා ඊඩි මුව හිර කරන්න ඇති යට ඒකනේ කෑමත් ගිහින් දුන්නේ ඊට පස්සේ ඌ උමගයක් යටින් පැනලා ගියේ ඉතින් why would ඊඩි kill her own daughter බාබරා කියන්නේ ඊඩිගේ දුවනේ බං that's fucking messed up if she killed her ඔක්කොම plan කරලා මැරුවා Bexy Sanala, thank you Australian dollar. They got a respect. Thank you very much. Sorry, අපි end කරමු. මොකද්ද දාන song එක කියලා මම මේ හිතේ තියෙන්නේ. I feel like Walt actually made everything clear about the bad parenting part. Waltත් clear කරා. Gregoryත් clear කරා. මොකක්ද දාන්නේ? Midnight City එක දාන්නත් පුළුවන් මිස්. Plague Tale Innocent එකත් play කරමු shape එකේ.
ඒකත් ලස්සනයි ස්ටෝරි එක. Great gameplay. Good night money super streak week. Thank you guys. WhatsApp channel එක release කරන්න නැද්ද money and website fix එක. Website fix එක මම මේ අද දවස් හතරට මම fix කරලා දාන්නම්. fix එක කියන්නේ ඒක මේ merch order කරන්න පුළුවන් විදියට. WhatsApp channel එක මම එහෙම මට ඒක මතක් වෙන්නේ නැහැ බා. මේක ලොකු කොට මම හිතුවේ නෑ. මම දාන්නම් ඒක shape එක පස්සේ එහෙමනම්. මම ඒක හැදුවත් එක්ක active වෙන එක නෑ බා. මොකද මම WhatsApp එකේ channels ඇත්තටම බැලෙන්නේවත් නෑ මං ඉන්න channel වලත්. ඒක වෙනම ටැබ් එකකනේ තියෙන්නේ. Alright. Money block and dino video below එක පාට thank you very much සම්බෝල රසන. Thank you. ඒක ගැන තමයි මම ඔයගොල්ලන්ට කිය හිටියේ මම collab එකක් කරා කියලා කාලයක් තිස්සේ. Alright. මොකක්ද දාන්නේ සින්දු යාළුවනි? Wolf Club ලගේ සින්දු තියෙනවා උන්ගේ sad songs තියෙනවා. Minna. Okay, I think we got an ending song. Black Prince තියක් යන බ්ලව් Walking Dead stream කරපු කාලේ වගේ W streak week එකක් GG well played give us a sad song. Thank you very much. Thank you very much. Thank you bro. Can you recall this song? Dine Prasanjana, hello puta, good night. Good night Dine, dan dinni. Hello puta. Glad you came. Thank you, CN7. Chama! You guessed it right. Tuesday rest the Ghana money. I haven't thought about what I'm gonna do next week. Nimesh shit. We'll see. Thanks for the streak weeks, Mania. If this is the last one, we'll see. Dan, thank you very much. Alright boys and girls, Spanish Sahara Life is Strange, yes, that's the song. Milton හදාගන්න Edith ගේ ළමයාද දන්නේ නැහැ. ඒක අනේ මන්ද. Do your research and put a comment after the live ends, boys. As always, ඔයගොල්ලෝගේ comments I appreciate it after every live, especially after streak week. ඔයගොල්ලෝ දාන comments streak week එක ගැන and game එකේ explanation අනම I appreciate it. Damn. Alright boys and girls, thank you very much and මේ stream එක set වුණාට I hope you all enjoyed this one. මම හිතුවට stream එක මේ game එකේ stream එක බලන්න ගොඩක් කට්ටිය හිටියා. මං හිතුවේ වැඩි ඉන්න ගන්න නැහැ කියලා. මොකද මේ type එකේ games වැඩි සමහර කට්ටිය මුල් භාගේ බලලා යනවානේ story එකේ රසන ටික එන්න කලින්. ඒ නිසා මං හිතුවේ යයි කියලා කට්ටිය. But you all enjoyed it I guess. 1300ක් විතර හිටියා එක දිගටම අන්තිම මොහොත වෙනකල් අන්තිම ටික වෙද්දී 1017ක් වගේ හිටියා. මේ FB comment no name කියලා පේන්නේ ඒක බග් එකක් බං. Facebook එකේ බග් එකක්. Alright boys and girls, thank you very much. Channel set වුණාට it was a good streak week. අපි ගහපු games ඔක්කොම මේ පාර හොඳ games ටික set වුණා. Thank you all
for the recommendations for the Fears to Fathom recommendation and අපි ගහපු ඔක්කොම games ටික streak week එකේ even this game. Thank you Nilukshan for recommending. You know, that's it for this streak week, end of November streak week. I will see you next week. පුළුවන් වුණොත් weekend එකේ Fortnite event එක තිබ්බොත් පුළුවන් වුණොත් එන්නම්, but not sure මොකද ඒක පාන්දර තියෙන්නේ. Right, thank you boys and girls. I will see you next week then. Glad to stream for you guys. I'm glad you all were watching my stream. Means a lot. And happy Saturday, happy weekend. I will see you next week. Until then, stay awesome, stay safe, and I will say a few names. Asil Utpala, Vipul, Devon, Shavi Devi, Nisu Udanta, Bad Panther, Brian Fernandez, Dubedu, Sadev, Rush Boy, Lahedu, Kavi Gomez. Rush Boy, inno ane man dandaki. Ryder, Ashan, Kodikara, Bad Panther, Ruan, Pramod, Dev Wakash, Kushan, Sandeep, Danuja, Ravidu, Fernando, Bliss, Sanaga, Dubedu, Tenuan, Sandilare. Alright, boys and girls. I will see you next week. Until then, stay awesome, stay safe, and respect. Good night. Thank you.